सत्तुप सत्त चरणं शरणं जनानं ब्रह्मादि मूलि मनीरं सिसमावहंतं पंकेरुहाभ मुदुको मलचारु वन्नं वंदामि चक्रवरलं घनमाददानं वंदामि चक्रवरलं घनमाददानं वंदामि चक्रवरलं घनमाददानं नमो तस् भगवतो अरहतो सभ्यधम्मेषु अप्पटिहत ज्ञानचारस्स दशबलधारस्स चतुवेसारज्ज विशारदस्स धम्मराजस्स धम्मसामिस्स धम्मिश्रस्स तथागतस्स सभ्यन्युनो सम्मा संबुद्धस्स श्रद्धा बुद्धिसंपन्न कानुपिवादी उभागेम सद्धर्म श्रवणा विलासेन यमताक दिव्याक ब्रह्म अमनुष्य कियन्नाहु यमताक पिरिसक सदी पहदी इन्नवनम ए सिरुदि नामस सिहिपत् करगेन मे स्थानवलट एन्न कियला आराधना करगन्न पेमिल्ला सद्धर्म श्रवणे करला सित् पहन करगेन निर्वाण अवबोधे पिनिसम कटयुतु संपादने कर गेनीमट वट परिसरय सकस गणित्वा किन अधिष्ठानेन मम देवता आराधना करन मोहतेदि ए सिरुदि नामस सिहिपत् करगन्न समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तो सकमुक्तं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता सद्धम्मश्रवणकालो अयं बदन्ता हाईपिंगादी मेहमती सिरुदिनाम काटवत् करदरयाक नोन विधियट सद्धर्मश्रवणे करांडोने मोद मगे मतकरणिपिंगादी टिक वेलावाक्यनकोट पुगुलु हरियट अहुवे नत्तं तेरुं गन्न तीन प्रवणताव इताम अडुवी मैदने बणहापु कट्टी इन्नवनं एक दन्नव ऐति एंद मं मे करुणावें कियन्ने वटपिट बाधक करदर वलट हित यमु करन्न एपा मे वेलावे दैन अद सिल गण्डावे हेमोम पन्सलटम अद दवस कैप करनवा कियला अर्थ एन्नी गेवल गन हितन्न ओने नैने हर दे सा उपरी अवधानी अहंड अहुए नत्तम पीवादी अनिवार्य में तेरे नए हर तेरे नवा गिले मंकी आने तेरे नह गिले मंकी हर हर ये सा अवधानी अहंड के लिए मदद करना हर पीवादी अद इलबुने इल पुरपोहो दवस नवंबर मासे पुरपास पोहे दवस अद विशेष कारण तीन अत्र लंका द्वीपेन में समुद्र साहसनी जीवन हेम देश ऐ पिंगानी वस वसपु महासंगरत्न पस्पवारने करला इट वासी मास खंबेनवा दायक दायिका वंट चीवर पूज कर अद तमाइ कठिन चीवरे पूज कर अवसान दवास इधं मट उंग काल से मे उनक मिब्ब कठिन आणि संस संबंध इसरे अकील इकड़ दवास्ता सा मेह खट पिंका इतना उत्कर्ष सिधुवे सा मंगे कारनाटिका मम दंड कील दिनाई मेट अणु कलपेकट पेर विपस्सी मुदपियाना क्लोक दावते पालना उन्ना से वेडवा शेखरे बंधुमती की राजधानी पिंग दवासा वे बंधुमती राजधानी इपदिला हिटिया प्रज्ञावंत तरुण मे तरुणया इक दवासा क्यनकोट दख राजसेना पीवरागन
සවනක්ගණ බුදුරස්ධාරා විහිදුවා පතුරවා හරිමින් හරියට අර සියලු එළි අභිබවන්න සූර්යාගේ එළිය දක්ෂයි වගේ සියලුම මනුෂ්‍ය රත්නයන් අභිබෝල මහා මනුෂ්‍ය රත්නයක් වැඩ ඉන්නවා මේ රාජධානී මිදුලේ මේ තරුණයාට දැක්ක සැනින් හිත පැහැදුනා ගිහිල්ලා බලන්න ඕනි කියලා. කියන්නේ ඒකේ අර්ථය තමයි බුදු පියාණන් වහන්සේලාගේ රූපකාය දැක්කත් හිත සැනසෙනවා. මේ තරුණයාට හිතුණා ගිහිල්ලා බලන්න ඕනි කියලා කවුද මේ කියලා. ගිහිල්ලා බැලුවාම අපි කන්දේ තේරුම් ගත්තා මේ තමයි ඉතාම කලාතුරකින් ලෝකත්‍රේ ඒකාලෝක කරමින් පහළ වෙන බුදු පියාණන් වහන්සේ නමක්. ඉතින් පිගානේ මේ තරුණයා හොඳට කන් යොමු කරලා ඇහුවා උන්වහන්සේ මොනවද කියන්නේ කියලා. ශරීර කායට රූප කායට පැහැදුනා තමයි. හැබැයි ඊට එහා ගිහිල්ලා වුණා ඒ දරුවා මේ මෙතුමා මෙච්චර රූප සම්පතියක් ලැබුවේ මෙච්චර ආඩ්‍ය සම්පතක් ලැබුවේ මෙච්චර පරිවාර සම්පතියක් ඉන්නේ මොනව කියන හින්දාද කියලා බැලුවා. ඒක අහනකොට මේ තරුණයාට තේරුණා මම මේ සාමාන්‍යයෙන් හිතන් ඉන්න දෙයක් ගැන නෙමෙයි උන්වහන්සේ කියන්නේ. ඊට වඩා බොහෝ ගැඹුරු කාරණාවක් කියන්නේ කියලා තේරුණා. කියන්නේ එදා මේ තරුණයාට හිත පැහැදුනා බුදු පියාණන් වහන්සේ ගැන. බුදුහාමුදුරුවෝ ගැන හිත පැහැදිලා පස්සෙම්ම වැටිලා බුදුහාමුදුරුවන්ගේ උන්වහන්සේ කරණ දින උපස්ථාන බොහෝ කොට කළා. කියන්නේ මේ තරුණයාගේ වාසනාව කියන්නේ ඒ කාලෙනකොට තමයි වස්වසන්න බුදු පියාණන් වහන්සේලා වස් එළමෙන කාලේ. ඒ කියන්නේ වස් පොහොයට වස් සමාදන් වෙන්න එන පොහොය තමයි ඊළඟට එන්නේ. මේ තරුණයා අපි ගාන්දි බුදුහාමුදුරුවන්ගෙන් ගිහිල්ලා අහනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මමත් ආසයි ඔබ වහන්සේලාට උපස්ථාන කරන් ඉන්න. අවස්ථාවක් නැද්ද කියලා අහුවා. එතකොට බුදුහාමුදුරුවෝ මතක් කරනවා තරුණය ඊළඟට එළඹෙන පුරපසළොස්වක් පොහෝ දවසේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයේ වස්වසන්න ආරාධනා ලැබුණා. ඔබ වස් ආරාධනාව කරන්න. එතකොට ඔබට පුළුවන් නිතිපතා හැමදාම මහා සංඝරත්නයේ හමුවේ වැඩ ඉන්න. එතන මේ තරුණයා පස්වන ප්‍රීතියෙන් පිනා ගිහිල්ලා සියලුම රාජකාරිය අතහැරලා දාලා මහා සංඝරත්නයට දොහොත් මුදුනේ තබාගෙන ආරාධනා කළා. ස්වාමිනි ඔබ වහන්සේලා මං කෙරෙහි කරුණාවෙන් මේ වස්තුම් මාසෙම මේ ආරණ්‍ය සේනාසනයේ පරිභෝග කරගෙන වැඩ ඉන්න මම පුළුවන් උපරිමයෙන්ම ඔබ වහන්සේට සලකන්නම්. බුදු පියාණන් වහන්සේලා ඉවසුවා පින්වන්දි. පින්වන්දි මතක් කරනවා වස්තුම් මාසෙ මේ තරුණයා තමන්ට කණ්ඩ නැති වුණත් තමන් බඩගින්නේ වුණත් බුදු පියාණන් වහන්සේලාවයි මහා සංඝරත්නයයි බඩගින්නේ තිබෙන්නේ නැහැ කියනවා. ඔයගොල්ලෝ හිතන්න එපා පින්වන්දි අද වගේ බුදුහාමුදුරුවෝයි ස්වාමීන් වහන්සේලා 1000 2000 විතර හිටපු කාලයක් කියලා. දහස් ගණන් මහා සංඝරත්නය වැඩ හිටපු කාලයක් ඕක. ඒ තරුණ අපි වාදී තමන්ගේ මුළු සේසතම වියපැහැදම් කරලා මහා සංඝරත්නයට දරුවගේ සැලකුවා. පියාදී මෙහෙම කාලය යනකොට බුදුහාමුදුරන්ගේ ළඟින්ම ආශ්‍රය ගන්න ලැබුණා මහා සංඝරත්නයෙන් අවවාද අනුශාසනා ගන්න ලැබුණා. ඔය වගේ බොහෝ පිංකම් කරගන්න මේ තරුණට අවස්ථාව ලැබුණා. පියාදී හොඳට තේරුම් ගන්න තරුණ කාලේ යම්කිසි කෙනෙක්ගේ හිත පැහැදුනොත් මේ ලෝකයේ තියෙන අර්ථවත්යයි සම්මත උපරිම අර්ථවත් දෙයට ඒ මිනිස්සයායි මැරෙන්නේ නැහැ ඒකාන්තෙම නිවෙනවා. මොකද ඒ කාලෙට තමන් කවදාවත් බොරුවකට පහදින්නේ නැහැ. තමන්ගේ නුවණැස හුඟක් තීක්ෂණයි නම් තරුණ කාලේ හිත පහදව ගත්තොත් යහපතකට යාවායි බලින්වත් ගලවන්නත් බෑම. මේ තරුණටුනේ මේ වගේ වැඩක්. පියාදී කොහොම හරි මාස 3 කියන එක ඉතාම ඉක්මනට ගෙවුණා. මාස 3 ගෙවිලා මේ තරුණයා අහනවා බුදුහාමුදුරනේ දැන් ඉතින් මාස 3 ඉවරයි. ඔබ වහන්සේලා දැන් වස් පවාරණය කරන්න නේද යන්නේ අහනවා. බුදුහාමුදුරුවෝ කියනවා තරුණය මහා සංඝරත්නය මහා පවාරණය වස් පවාරණය කරනවා. ඔබට පුළුවන් නම් චීවර දානයක් ලබා දෙන්න. මහා සංඝරත්නය අරමුණු කරලා චීවරයක් පූජා කරගන්න කියලා මතක් කරා. කියන්නේ මේ තරුණයා නූල් කටින තැන ඉඳන් රෙද්ද සම්පූර්ණයෙන්ම වියලා ඒකට මැහුම් පාරවල් තමන්ගේ අතින්ම ගහලා පඬු පොලා තමන්ගේ හිස් මුදුනේ තියාගෙන මහා පෙරහැරින් ගියලා බුදුහාමරට පූජා කරා කියනවා. ඔක හිතන්න බැරි මට්ටමේ මේ පුණ්‍ය කර්මයක් හොඳේ. මම මේ කියන්න හදන කතාව මෙච්චර සාරගර්භව වටිනාකමක් ඇතුව මටත් කියන්න පුළුවන් වෙන්නේ ඒ තරුණයා එදා කරපු පින්කමේ ආශ්‍රය නිසා. පැහැද. කොහොම හරි පින්වන්නි ඔය කටින චීවරේ පූජා කරලා මේ තරුණයා පින්වන්නි ඒ ජීවිතේ බුදුහාමුදුරුවන්ගේ සරණම ගිහිල්ලා යහපතේ මෙහික් විලා මිය පරලෝ යනවා. පින්වන්නි මේ තරුණයා මහා කල්ප 91කට පස්සේ මේ ලෝකත්‍රේ ඒකාලෝක කරමින් පහළ වුණා ගෞතම කියන ගෝත්‍ර නාමයෙන් බුදු වෙන සම්මා සම්බුදු පියාණන් වහන්සේ. ඒ තමයි සිද්ධාර්ථ ගෞතම තථාගතයන් වහන්සේ. උන්වහන්සේ තමයි අපේ බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ පහළ වෙච්ච මේ ජම්බුද්වීපේ පියවන්දි මේ තරුණයාත් බ්‍රාහ්මණ මහා සාරකුලේ ඉපදෙනවා. බ්‍රාහ්මණ මහා සාරකුලේ කියනකොට හිතන්න එපා මේ බමුණන්ගේ කුලයක් ගැන කියන්නේ කියලා. අද කාලේ හැටියට කියනවා නම් නැතයි කියන වචනේවත් අහන්න බැරි වෙන මට්ටමේ පවුලක් වුණා. අට කතාව කියනකොට ලස්සන කතාවක් හම්ුණා. ඒකේ සමහර රාජකුමාරයන්ගේ චරිත පෙන්නවා. අපිට හිතා ගන්නවත් බැරි ඕගලගේ සැප කොහොමද කියලා. ඒකේ කතාවක් කියනවා අපි ගන්නේ අර්ථකථාචාර්ය වහන්සේලා සමහර කුමාරවරුන්ගෙන් ගිහිල්ලා ඇහුවොත් ඕගොල්ලෝ උදේට දවල්ට රැට කන බත් කොහෙන් දෙන්නේ කියලා.
නැන්දලගේ මහමලගේ අවුරුදු නක්ගාල ගෙනුවා කුඹුරෙන් තමයි හාමුදුනේ කියලා. හැබැයි මේ තරුණයෝ කියනවලු මුට්ටියෙන් තමයි එන්නේ කියලා. එකෙන් අහනවා කොච්චර සුකුමාරද කියලා හිතන්න කියලා ඒගොල්ලෝ ජීවිත. ඒගොල්ලෝ දන්නේවත් නැහැ කුඹුරක් කොටලා වීපාගලා අස්වැන්න නෙලලා ওই වගේ ලොකු ක්‍රියාන්විතයකින් තමයි මේක එන්නේ කියලා. එච්චරට සැපයි කියනවා ජීවිතේ. පහල ඔය වගේ මහා ආඩ්‍ය සැප සම්පත් පිරිච්ච පවුලක පහළුණේ මේ තරුණයා. මේ තරුණයා ගැනම නාගිත. මේ තරුණයා අපි ගමනි මම මතක් කරා වගේ බොහෝ සසර තථාගතයන් වහන්සේලාගේ ගුණය දැකලා මහා සංඝරත්නයට උපස්ථාන කරපු කෙනෙක්. ඒ නිසා බුදු පියාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙලා ඉන්නවා කියන ආරංචිය ඇහුවා විතරයි අර පෙරපුරුද්ද මතු වුණා. පෙරපුරුද්ද මතු වෙලා බුදුහාමුදුරුවෝ හොයාගෙන ආවා. හොයාගෙන ඇවිල්ලා බණ ඇහුවා. එතනදි බණ අහනකොට මේ තරුණයාට තේරුණා මේ සාමාන්‍ය ගෘහ ජීවිතයේ ඉන්නවා කියන එක මොනතරම් බාධා සහිත වැඩක්ද. මීට වඩා කෝටි ප්‍රකෝටි ගාණක් මිල කරන්න බැරි අගනා වටිනා තැනක් බුද්ධ ශාසනය. ඒ හින්දා මහාන වෙන්න ඕනේ කියලා සියලුම දුක නිස්සාරණය කරනු පිණිස නිවනම ලබා ගැනීම අරමුණු කරගෙන මේ තරුණයා මහාන වෙනවා. එතනදි මහාන වෙලා තාම කෙටි කාලෙකින් සිව්පිලිසිඹියා ලාභී ෂඩ අවිඤ්ඤා ලබාගත් මහරහත් උතුමෙක් විදිහට මේ ශාසනය රහත් වෙනවා. පියන්නේකේ විශේෂ කාරණාව මේකයි. බුද්ධ ශාසනයේ බුදුහාමුදුරුවන්ගෙන් උපසම්පදාව ගන්න ලැබෙන ඉතාම කලාතුරකින් කට්ටියකට. ඒකට තමයි කියන්නේ ඒහි භික්ඛු භාවයෙන් උපසම්පදාව ලැබනවා කියලා. නාගිත මහරහතන් වහන්සේ කියන්නේ ඒහි භික්ෂූත්වයෙන් උපසම්පදාව ලැබපු උතුමන් වහන්සේ නමක්. ඒකෙදි පින්වත්නි අර්ථකථාචාරී ලොකුසාරණ වහන්සේ මතක් කරන්නේ අටුවාවේ බුදුහාමුදුරුවෝ ඉස්සරහට ආවහම බුදුහාමුදුරුවෝ දකුණු ශීහස්තයේ ඉස්සරහට දික් කරලා එන්න මහණෙනි මේ මනාව දේශනා කරපු සද්ධර්මයේ ජීවමානයි මේ සසු නම්බරේ ඔබ හික්මෙන්ඩ කියලා ආරාධනා කරනකොට අර තරුණයන්ගේ සියලුම ගිහි වස්ත්‍ර අයින් වෙලා 60 වයස් පිරිච්ච මහා උත්තම තේර මහා සංඝරත්නයේ කෙනෙක් වගේ කෙස් රැවුල් බෑවිලා සිවුරු පෙරවිලා පාත්‍ර රැගෙන බොහෝ කාලයක් මේ සාසනය හිටපු ස්වාමීන් වහන්සේ නමක් විදියට පෙනී හිටනවා කියලා මතක් කරන්නේ ඔබ. එහි භික්ෂු උපසම්පදා ඔය වගේ රමණීයයි කියලා කියන්නේ. ඉතින් ඒ උපසම්පදා ලැබු කෙනෙක් තමයි නාගිත මහරහතන් වහන්සේ. කොහොම හරි පින්වත්නි ඔය විදිහට මේ තරුණයාගේ ජීවිතයේ අවසාන ජීවිත කතාව ලියවෙන්නේ මොකද ඊට පස්සේ ආයිපදෙන්නේ. එක දවසක් බුදුහාමුදුරු ආනන්ද හාමුදුරුවත් එක්ක ඉන්නකොට ආනන්ද හාමුදුරුවන්ට බුදුහාමුදුරු මතක් කරනවා ආනන්ද ඒහි භික්ෂු භාවයෙන් පැවිදි උපසම්පදාව ලැබපු 500ක් ස්වාමීන් වහන්සේලා කැඳවන්න අපි වඩින්න ඕනේ අනවතප්ත විල්තැනට. එතන ආනන්ද හාමුදුරුවෝ ඒ කියපු සැනින් 500ක් භික්ෂුන් වහන්සේලාට ආරාධනා කරා බුදුහාමුදුරුවත් එක්ක වඩින්න. ඉර්ධියෙන් අනවතත්ත විලට වැඩපු මේ මහා සංඝරත්නය බුදුහාමුදුරුවෝ පිරිවරාගෙන ඉන්නවා. බුදුහාමුදුරුවෝ තමන්ගේ ශ්‍රීමුකේ විවර කළ මතක් කරා මේ ඉස්සරහා වැඩ ඉන්න සංඝරත්නේ කවුරු හරි කෙනෙක් ඉන්නවද කියලා ඇහුවා. මේ අනන්ත සසරේ මිල කරන්න බැරි මට්ටමේ පුණ්‍ය කර්මයක් කරපු. පියන්නේ මේ මොහොතේ තමයි නාගිත මහරහතන් වහන්සේ තමන් ඉන්න තැනින් නැගිටලා බුදුහාමුදුරුවෝ ළඟට ඇවිල්ලා වදිනවා. වැඳලා එකක් පසු ඉඳගෙන බුදුහාමුදුරන්ට කියනවා ස්වාමීනි මම මීට 91 කල්පයකට කලින් ඔබ වගේම බුදු පියාණන් වහන්සේ නමක් හමුවේ විපස්සී කියන මහා ශීර්ෂයන් වහන්සේ හමුවේ කඨින මහා පින්කමක් කළා ස්වාමීනි. ඒ පින්කමේ ආනිසංසය නිසාමයි මම අද රහත් පදවියෙන් පිදුම් ලැබුවේ කියලා සීහනාදයක් කරනවා. ඔන්න ඔය කතාව පාදක කරගෙන තමයි පින්වන්දී නාගිත තේරාපදාණය අපදාන පාළි ලියවෙන්නේ. ඕකේ මම මුලින් මතක් කරා වගේ අපිට හම්බ නොවෙච්ච පොඩි කැලලක් තියෙනවා. ඒකත් උලුප්පීමේ අර්ථයෙන් මම ඕකේ මුලින්ම කතාව කියන්නම්. අර්ථ කතාව නැත්නම් අට්ට කතාව ඉතාම රමණීය මේ කඨින ආනිසංසය සම්බන්ධ ලස්සන විග්‍රහ කරනවා කියන්නේ. මේකේ අර්ථය තමයි පටවිරිවන ජාතු කම්පතේ න චලති මේරු රිවාති වායුනා වජිරමිව න බිජ්ජතේ ගණං තමිද මනෝ කඨිනන්ති උච්චති. ඒ වගේම එතන පෙන්වන ලස්සන ගාතාවක් තියෙනවා මට හුඟක් මතකෙ ඉඳිච්ච ඔයගොල්ලෝ හුඟක් කාලා තියෙවක. ගිරිරාජ සමන්දාසින් සංගේ දේති තිචීවරං ඒකස්ස කඨින දානස්ස කලන්නාගති සෝලසින් කියලා ලස්සන ගාතාවක් තියෙනවා තාම. ඒ දෙකේ අර්ථෙම කියන්න මේ ගාතාවම හැමදාම දාන්න හේතුව කියන්නේ මේකේ තියෙනවා ලස්සනටම මේ කඨිනේ කියන එකේ අර්ථය. අපි හොයාගත්තේ නැතුණාට මේකේ අර්ථය තමයි පින්වන්දි කඨිනය කියන්නේ පටවි රිවණ ජාතු කම්පතේ මහා පටවිය මහා පොළව කවදාවත් කම්පා කරන්න බෑ වගේ. කටිනේ කියන්නේ කම්පා කරන්න බැරි පිනක්. ඒ වගේම න චලති මේරු රුවාති වායුනා මහා මේරු පර්වතය සුලඟින් කවදාවත් බිඳින්න බෑ වගේ. කටින ආනිසංසය කටින මහා පුණ්‍ය කර්මෙන් ලැබෙන ආනිසංසය කවදාවත් හොල්ලන්න බෑ. ඒ වගේ මතක් කරනවා
වජිර මිවන බිජ්ජතේ ගණ වජ්‍ර මාණිකයක් කවදාවත් කුඩු කරන්න බෑ වගේ බිඳින්න බෑ වගේ හොල්ලන්න බෑ වගේ කටිනානි සංසය කවදාවත් හොල්ලන්න බෑ කියලා කියන්නේ මේක තමයි මගේ අදහස හැටියට කටිනේ සම්බන්ධ දෙන්න පුළුවන් හොඳම අර්ථයක් කටිනේ කියන්නේ පින්වත්නි හොල්ලන්න බෑ කියන එකට අර්ථයක් කටිනේ කියන්නේ අකම්පිතයි කියන එකට වචනයක් අකම්පිතයි කියන්නේ හොල්ලන්න බෑ කියන එක කම්පණය කරන්න බෑ කියන එක පැහැදිලි පින්වත්නි අපි බලන්න ඕනේ මේකයි අපි කටින කරා කියලා කිව්වට ඔය පින අපිට ලැබෙනකොට ඔක හෙල්ලෙනවද නැද්ද කියලා අපි හොයාගන්න ඕනේ මං ඒකයි කිව්වේ අපි හැමෝම මහා ශ්‍රද්ධාවෙන් කටින පිංගම් කරනවා තමයි විශාල ආනිසංසත් ලැබෙනවා තමයි හැබැයි ඒක හෙල්ලෙනවද නැද්ද කියලා අපි බලන්නේ ඒකයි මේකේ ප්‍රශ්නේ පැහැදිලි ඒ නිසායි මම මේ කතාව කියන්න ඕන කියලා මතක් කරගන්න පියන්නේ මේ තමයි කටිනේ සම්බන්ධ අර්ථය මම අර මුලින් මතක් කරපු කාරණාවේදී ඒ ගාතාව මතක් කරන්නේ මහා මේරු පර්වතය හා සමානව පිරිකර කෝටි ප්‍රකෝටි ගණනක් පූජා කරා කියන ලොකු සිවුරු හැබැයි එක කටිනයක් පූජා කරාම ලැබෙන ආනිසංසය 16කට බෙදුවොත් ඒ 16න් පංගුවක්වත් වටින්නේ නැහැ කියනවා මහා මේරුව තරම් ගොඩ ගහලා පූජා කරපු සිවුරු වල ලැබෙන ආනිසංසය මේ කතාව ඔයගොල්ලෝ නිකන් පිළිගන්න එපා ශ්‍රද්ධාවයි හොඳේ අහසට පොළ වගේ මේක වෙනසක් මේ කියන්නේ දැන් අපි කල්පනා කරලා බලන්න වෙනවා මෙච්චර මෙහෙම වෙනසක් දක්වන්නේ ඇයි කියන එක අපි ඒකයි හොයන්නේ නැත්තේ මේකේ දැන් පැහැදිලි කෙසේ වෙතත් මේ අර්ථය තියාගන්න මේක අවසානයේදී වටිනවා පියනි නාගිත මහරතන වහන්සේ එදා කරපු සීහනාදය ගාථා විදිහට අද පළදහමේ තියෙනවා මම ඒ ගාථා කිහිපයක් ගත්තා පැහැදිලි ගන්න වටන හින්දා මොකද මුලින්ම ඕගොල්ලෝ කරලා තියෙන කටිනේ ආනිසංස මේකවයි කියලා හරි දැනගන්නවා නම් කෙනෙක් ඕක කරන්න හරි යොමු වෙයි කියන අර්ථයෙන් තමයි මම මේක මතක් කරන්නේ පැහැදිලි පියනි මේක තමයි කටින ආනිසංස පූජාව සම්බන්ධ කටිනේ සම්බන්ධ මගේ හුඟක් හිතර වැඩිච්ච ලස්සනම ගාතාව ඒකයි මම මුලින්ම මේක දැම්මේ මේකේ අර්ථය තමයි ආරපතේ චක්කවත්ති සුඛං ලබේ පදේශ රජ්ජං විපුලං ගණනාතෝ අසංඛ්‍යා කියන්නේ මේක කියන්නේ නාගිත මහරතන වහන්සේ මතක් කරනවා එදා විපස්සී බුදු පියාණන් වහන්සේ හමුවේ පූජා කරපු කටින චීවරය මහණ්ඩ ගහපු එක ඉදිකටු සිදුරක් පාසා සක්විති රාජ්‍ය ලැබුවා කියලා. ඕක අට කතාවේ පෙන්නකොට මතක් කරනවා ලොකු ස්වාමීන් වහන්සේලා. එක ඉදිකටු පාරකට 34 වතාව ගානේ සක්විති රාජ්‍ය ලැබෙනවා කියලා. ඒකේ ආයෙ ලස්සන මතක් කරනවා සසර එච්චර දිග වෙන්න මේ තරුණයාට ඉඩ දුන්නේ නැහැ. මේ තරුණයා මහාන වෙලා රහත් වෙනවා 91 කල්පයකට පස්සේ. උන්වහන්සේ තාම මේ ලෝකේ හිටියා නම් තාම සක්විති රජ වෙන්න පුළුවන් මට්ටමේ පින තාමත් ඉතුරුයි කියනවා. එදා දුන්න එක කටින චීවරේ නිසා. ඒක අමතක කරන්න එපා. ඒ වගේම පිළිගන්න මේක මතක් කරනවා බැරි වෙලාවත් දිව්‍ය ලෝකෙ ගිහිල්ලා නැතුව මනුස්ස තලේ ඉපදුනා නම් ඒ කාන්තෙම ඉපදෙන්නේ මේ මනුස්ස තලේ ඉතාම අග්‍ර ශ්‍රේෂ්ඨ පවුල් වල. පදේශ රජ්ජම් විපුලං කියන්නේ ප්‍රාදේශීය රාජ්‍ය වල රජ වෙච්ච වාර අනන්තයි කියනවා. මම මේ කියන්නේ මහා පිනක් ගැන නෙමෙයි ඈ ලොකු පිංකමක් කර නෙමෙයි. කටින චීවරය පූජා කළා මේදී. හැබැයි ඒකේ අමතක කරන්න එපා අපිට ලොකු ලොකුයි කියලා නොහිතනාට ඔකේ තියෙන හැඟීම එච්චරටම දරුණුයි. පැහැදිලි ඊට පස්සේ මේ තරුණයා ලස්සනට ආයි මතක් කරනවා කටින දාණය ගැන. දැන් මං හිතන්නේ ඔබ සියලු දෙනාමත් කටින පින්කම දවසේ මහා සංඝරත්නය අරමුණුගෙන දන් දුන්නානේ. ඔයගොල්ලෝ බලන්න මේ වගේ මහා චිත්ත පීඩන නැගෙනවද කියන එක. ඒකේ මතක් කරන්නේ කටින දානං දත්වාන සංඝේ ගුණ වරුත්තමේ ඊතෝතින්සේ මහා කප්පේ නාබි ජානාති දුක්ඛදී. මේකේ අර්ථය තමයි කටින දානයක් දුන්නා සංඝේ ගුණ වරුත්තමේ මහා සංඝරත්නයන් සංඝරත්නයේ ගුණය දැකගෙන ගුණය හැඳිනගෙන ඊතෝ තින්සේ මහා කප්පේ කියන්නේ පින්වන්නේ මහා කල්ප 30ක් දුගතිය කියන වචනවත් ඇහුවේ නෑ කියන දැන් මේකේ තියෙන ප්‍රශ්නේ මේකයි අපිට මහා කල්ප කියන එක මහා ලොකු එකක් නෙමෙයි කියලා තමයි හිතෙන්නේ හරිද මම මහා කල්පේ ගැන පොඩි විස්තරයක් කියන්නම් එතකොට තේරුම් ගන්න මහා කල්පේ කියන්නේ කොහොම එකක්ද කියන එක ඊළඟට පින්වන්දි මතක් කරන්නේ අට්ටාරස කප්පාණං දේවලෝකේ රමාමහං චතුත්තිං සක්ඛන්තුං දේවින්දෝ දේව රජ්‍යමකාරයි මේකෙත් පින්වන්දි කල්ප ගාණක් ගැන කියනවා 18 කල්පයක් දේවතලයේ සැප විඳලා තියෙනවා ඒ වගේම 34 වතාවක් මම මතක් කරේ ඉස්සෙල්ලා 34 වතාවක් දෙවියන්ටත් රජ වෙලා ඉඳලා තියෙනවා හොඳට බලලා තියන්න මම මේ කියන්නේ
නාගිත මහ රහතන් වහන්සේ රහත් නොවුණා නම් තාමත් මේක මෙහෙමමයි හොඳේ රහත් වෙච්ච හින්දා ඉතින් උන්වහන්සේ රායි ඉපදෙන්න ඕනේ ඒකයි මේ වන්නා කරා දැන් අපේ මාතෘකාවට එන්න ඕනේ මහා කල්පය කියන එක ගැන මම එක තැනක මතක් කරා කල්ප 30ක් ගැන අනිත් එකේ 18 කල්පයක් ගැන මම ඔයගලන්ට ඇඳලා පෙන්නනම් මේක ඔයගලන් හිතා ගන්න පුළුවන් එයි මේ කියන එක මොන වගේද කියන එක කල්පය කියන එක පින්වත් ප්‍රධාන කොටස් හතරකට බෙදලා මහා කල්පයක් තුල අනුකල්ප හතරක් යනවා ඒ හතර තමයි සංවට්ට සංවට්ටත්තායි විවට්ට විවට්ටත්තායි කියලා පළවෙනි එක තමයි සංවට්ට ඊළඟ තමයි සංවට්ටත්තායි ඊළඟ තමයි විවට්ට ඊළඟ තමයි විවට්ටත්තායි සංවට්ට කියන්නේ මේ මහා පෘථුවිය විනාශ වෙමින් පවතින කාලය සංවට්ටත්තායි කියන්නේ විනාශ වෙලා පවතින කාලය විවට්ට කියන්නේ ආයි මේ මහා පෘථුවිය හැදෙමින් පවතින කාලය විවට්ටත්තායි කියන්නේ හැදිලා පවතින කාලය අපි මේ ඉන්නේ මහා පෘථුවිය හැදිලා පවතින කාලය තුල පියවනි මේක මතක් කරනවා සංවට්ට සංවට්ටත්තායි විවට්ට විවට්ටත්තායි කියන අනුකල්ප හතර එලියට ඇදලා ගත්තාම සංවට්ටත්තායි කියන ඒ කොටස සමාන වෙනවා අසංකීය කල්පයකට මෙන්න මේ සංවට්ට කියන එක සමාන වෙනවා අසංකේයයකට අසංකේය කියන එක අහලා තිනවනේ මෙතන පින්වත්නි තව මතක් කරන ලස්සන කාරණාවක් තියෙනවා මේ මහා කල්පයක හතරෙන් එකක්නේ සංවට්ට හෝ සංවට්ටත්තායි හෝ විවට්ට හෝ විවට්ටත්තායි කියන්නේ ඒ හතරෙන් එකක අනුකල්ප නැත්තම් අන්තක්කල්ප කියන එක 64ක් වෙනවා කියන එක ඒ කියන්නේ අන්තක්කල්ප 64 ගානේව හතරක් මහා කල්පය අන්තක්කල්පයක් කියන එක මතක් කරන්නේ මෙන්න මෙහෙමයි. එක අන්තක්කල්පයක් කියන්නේ පින්වත්නි මේ මනුස්ස තලයේ ඕගොල්ලෝ අහලා තියෙනවනම් අවුරුදු 10ට මනුෂ්‍ය ආයුෂ අඩු වෙන කාලයක් තියෙනවා. මනුස්ස ආයුෂ අවුරුදු 10කට අඩු වෙන කාලේ ඉඳන් මිනිස්සු නැවත ගුණධර්ම පුරලා අවුරුදු අසංකේය වෙනකන් මනුෂ්‍ය ආයුෂේ ඉහළ නැගෙනවා. ඒ මනුස්ස ආයුෂේ අසංකේයට ඉහළ නැගලා නැවතත් දුර්ගුණේ මතු වෙනකොට ආයතෝක පිරිහීගෙන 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 ඇවිල්ලා නැවතත් වසර 10 දක්වාම අඩු වෙනවා අවුරුදු 10ක තියෙන මනුෂ්‍යාවසේ අසංකීයයට නැගලා නැවත අවුරුදු 10ට එන තාක් යම් කාලයක් තියෙනවද ඊට වඩා වැඩි අන්තක්කල්පයක ප්‍රමාණය ඒ වගේ 256ක් තමයි මහා කල්ප එකක් කියන්නේ මම ඔක තේරුම් ගන්න පොඩි විස්තරයක් කියන්නම් මෙහෙම මෙන්න මේක බලන්න मेघ तमाय अट्ट कथावे असंख्य लकुण असंख्य थरम विस्तर मदगति आगो मम की अंतकल्पयाद असंख्य वेला असंख्य आय औदू दहायट अड़वन मट्टव इतकोट असंख्य तरम वेड़ वाला तेरना ये असंख्य को तेरूंगे एक लखनी लक्ष्य ලක්ෂයක් කියන්නේ 1000 කොළ 100ක් 1.5ක් හරිද ලක්ෂ 100ක් අරගත්තොත් ලක්ෂ 100ක් කියන්නේ කෝටි 1කට කෝටියේ වෑන් ලක්ෂ 100ක් කෝටියේ ගොඩවල් ලක්ෂ 100ක් හොඳේ කෝටියේ ගොඩවල් ලක්ෂ 100ක් ගොඩ ගැහුවොත් ඒකට කියන්නේ ප්‍රකෝටියයි කියලා ලක්ෂ 100ක් කෝටියයි කෝටි ලක්ෂ 100ක් ප්‍රකෝටියයි ප්‍රකෝටි ලක්ෂ 100ක් කෝටි ප්‍රකෝටියයි කෝටි ප්‍රකෝටි ලක්ෂ 100ක් ගත්තොත් ඒකට කියන්නේ නහුතයයි කියලා නහුතය කියන එක නම් අහලා ඇතිනේ අහලා ඇති මං ඉදරේ බොහෝ දුරට ඒකේ ඉලක්කමේ අගේ තේරුම් ගන්න ඕනේ මං ඒකයි මේ කිව්වේ නහුත ලක්ෂ 100ක් එකතු කරොත් ඒකට කියන්නේ නින්නහුතයයි කියලා නින්නහුත ලක්ෂ 100ක් ගත්තොත් ඒකට කියන්නේ අක්ෂෝහිණියයි කියලා අක්ෂෝහිණී ලක්ෂ 100ක් කියන්නේ බිඳුවයි හොඳට තේරුම් ගන්න අපි අද බිඳුවයි කියන වචනේ නෙමෙයි ඔය කියන්නේ අපි අද බිඳුවයි කියන්නේ ශුන්‍යයි කියන එකනේ මේ බිඳුවයි කියන්නේ ඒකට නෙමෙයි මෙතන බිඳුවයි කියන්නේ අක්ෂෝහිණී ලක්ෂ 100කට බිඳු ලක්ෂ 100ක් ගත්තොත් අබ්බුදයයි අබ්බුද ලක්ෂ 100ක් ගත්තොත් නිරබ්බුදයයි නිරබ්බුද ලක්ෂ 100ක් ගත්තොත් අහහයයි අහහ ලක්ෂ 100ක් ගත්තොත් අබබයයි අබබ ලක්ෂ 100ක් ගත්තොත් අටටයයි අටර ලක්ෂ 100ක් ගත්තොත් සෝගන්ධිකයයි සෝගන්ධික ලක්ෂ 100ක් ගත්තොත් උත්පලයයි උත්පල ලක්ෂ 100ක් ගත්තොත් කුමුදයයි කුමුද ලක්ෂ 100ක් ගත්තොත් පුණ්ඩරීකයයි පුණ්ඩරීක ලක්ෂ 100ක් ගත්තොත්
පදුමයයි පදුම ලක්ෂසියක් ගත්තොත් කථානෙයයි කථාන ලක්ෂසියක් ගත්තොත් මහා කථානෙයයි මහා කථාන ලක්ෂසියක් ගත්තොත් යන්තම් අසංකේයයි පැහැදිලිද මේකේ අර්ථය හිතන්න බැරි කාලයක් ගැන මේ කියන්නේ හොඳේ මේ වගේ 30 ගුණයක් කියන්නේ ආවිෂ හිතලා නිම කරන්න බැරි කාලයක් ගැන මේ කියන්නේ එහෙනම් අමතක කරන්න එපා එක කටින පිංකමක් කරපු එකේ ආනිසස මේ මම තාම කියන්නේ පැහැදිලි ඉතින් ඔයගොල්ලන්ට මම මේ ගාන දැම්මේ නුවණින් අවබෝධ කරලා බලන්න මේ කියන්නේ කොච්චර ආනිසංසද කියන එක හරි අපි ඉස්සරහට යමු පිංගනි ඊළඟට නාගිත මහරතන වහන්සේ දා බුදුහාමුදුරුවෝ ඉස්සරහා සීයනාද කරනවා යත්ත යත්තූප පජ්ජාමි ලබිත්වා සබ්බ සම්පදා පුරිසාණං උත්තමෝ හෝමි කටින දානස්සිදං පලක් දේවේ භවේ උපජ්ජාමි දේවේ වාපච මානුසේ අඤ්ඤං ගතින් නජානාමි කටින දානස්සිදං පලක් මේකේ අර්ථය තමයි පිංගනි යම් යම් තැනක ඉපදුනා නම් ලැබෙන්න තියෙන සියලු සැප සම්පත නැතයි කියන වචනවත් අහන්න බැරි වෙන ලැබුණා ඒ වගේ මතක් කරනවා ඉපදුනා නම් ඉපදුනේ එක්කෝ මනුස්ස තලේ නැත්නම් බ්‍රහ්ම තලේ ඒ ඉපදිච්ච හැම තැනම සියලු දෙනාගේම ආකර්ෂණයට ලක් වුණා සියලු දෙනාගේම ප්‍රශංසාවට ලක් වුණා සියලු දෙනාටම මහා ප්‍රියතාවයක් දැනෙන්න පුළුවන් මට්ටමේ පෞරුෂයක් මට ලැබුණා කියලා මතක් කරගන්න ගන්නි මේ අපේ අද සමාජයේ ඉන්න සියලු මිනිස්සු දඟලන කාර්ය මේ කියන්නේ අපි හැමෝටම ඕනේ අනිත් මිනිස්සු අතර කැපී පෙනෙන්නනේ නාගිත මහරහතන් වහන්සේ මතක් කරන්නේ මට ඒවා නිකම්ම ලැබුණා කියලා පැහැදිලි ඊළඟ එක තමයි මෙන්න මේක චක්කවාල මුපාදාය මහින් සාගර කුණ්ඩලක් කොම දුස්සේහි ඡාදෙය කටින දානස්සිදං පලං අහෝ බුද්ධෝ අහෝ ධම්මෝ අහෝ සංඝස්ස සම්පදා පරිත්ත දානං දත්වාන ලද්දං මේ විපුලං සුඛං මේ පළවෙනි ගාතාව තමයි පින්වන්දි මේ චක්‍රා වාටය අතුරන්න පුළුවන් මට්ටමින් සක්වල ගල වහන්න පුළුවන් මට්ටමින් මේ මහා පෘථුවිය වහන්න පුළුවන් මට්ටමින් පටපිලියෙන් කරපු වස්ත්‍ර නැතයි නොකියන්න හම්බුනා කියනවා වස්ත්‍ර දාණී ආනිසංසය ඒ වගේ මතක් කරනවා කොච්චර ආශ්චර්යයක්ද බුදුහාමුදුරන්ගේ ගුණේ කොච්චර ආශ්චර්යයක්ද ධර්මරත්නයේ ගුණේ කොච්චර ආශ්චර්යයක්ද මහා සංඝරත්නයේ ගුණේ මේක කියනවා පරිත්ත දානං දත්වාන පරිත්ත කියන එකේ තේරුම මොකද්ද? පරිත්ත කියන්නේ පෙවනි ඉතාම සුළුයි කියන එක. මේකේ කියන්නේ කොච්චර ආශ්චර්යයක්ද කියලා අහනවා තුන්රුවන්ගේ ගුණය ඉතාම සුළු දානයක් දීලා හිතන්න බැරි විපුල සම්පත්තියක් ලැබුණා කියනවා. මට වචන නැහැ හොඳේ මේක විස්තර කරන්න. ඉතින් ඔයගොලු හැංගීම බලන්න. හිතන්න බැරි මට්ටමේ ආනිසංසයක් මේ කියන්නේ. පැහැදිලිද? ඊළඟට පින්වත්නි මින්න මෙතනට තමයි අපි හැමෝම එන්න ඕන තැන. උන්වහන්සේ අවසානයේ මේ තේරාපදානේ හමාර කරන්නේ අපි හැමෝටම එක ප්‍රශ්නාර්ථයක් තබලා අපි කරන පින්කම් වලින් මෙන්න මේක ලැබෙනවද කියලා බලන්න වගේ අදහසක් තමයි මට නම් හැමදාම ඔක බැලුවා මිතේ. ඒකේ පින්වත්නි මම ඉතාම ආස කරන ගාතාව මේ තියෙන්නේ. මේකේ පාලිය තමයි තේනේව කුසල කම්මේන පියෝහං දේව මානුසේ තතේව බද්ධ කම්මස්ස පත්තෝමි අචලං පදං මේකේ අර්ථය තමයි කලාව පුණ්‍ය කර්මයේ කුසල කර්මයේ ආනිසංසය කොච්චරද කියනවනම් දෙවියන් අතර ඉපදුනත් මනුස්සයත් මනුස්සයන් අතර ඉපදුනත් ප්‍රියයෙක් වෙලාමයි මං ඉපදුනේ ලැබෙන්න තියෙන සියලුම මහා සැපේ භුක්ති විඳා අනන්ත සසරේ නැතයි කියන වචනයක්වත් අහන්න ලැබුණේ පරිවාර සම්පත්තිය ගව මහීස සම්පත්තිය අඹදරු සම්පත්තිය ඕනෑතරම් ලැබුණා හැබැයි පින්වන්දි මතක් කරනවා මේකේ අවසාන ගාථාවේ පද දෙක තතේව බද්ද කම්මස බද්ද කම්මස කියන්නේ බද්ද්‍රහ කියන්නේ යහපත් කියන අර්ථයක් මම කරපු මේ මහා යහපත් කර්මයේ විපාකය නිසා ඒ යහපත් පිනේ පුණ්‍ය විපාකය නිසා පත්තෝමි අචලං පදං මෙන්න මේක තමයි අපිට නැති බොහෝ දුරට නාගිත මහරහතන් වහන්සේ පින්වත්නි මතක් කරන්නේ මේ කරගත්ත පිනේ මහානීය පුණ්‍ය නිදාණේ මට තථාගතයන් වහන්සේලා නිවුණා වූ යම් කිසි නිවීමක් තිබ්බද අවබෝධ කළා වූ යම් සත්‍යයක් තිබ්බද දැක්කා වූ යම් කිසි නිවීමක් තිබ්බද ඒ අචලත්වය නැත්නම් ඒ අකම්පිත බව මම සාක්ෂාත් කළා බුදුහාඳුනේ මේ කරපු පින්කම නිසා කියලා උනා සියනාද කරන්නේ පැහැල් පියාණි හොඳට තේරුම් ගන්න මේ තරුණයන්ගේ මේ තරුණයාගේ ජීවිතය ගත්තාම අපිට ගතියුතු මහා ගුණාංග ටිකක් තියෙනවා අපි එච්චර ගණන් ගන්න නැති වුණාට පියාණි අපි අද බොහෝ දුරට පින්කම් කරන්නේ පින බලාගෙන මිසක් අපිට නිවීමක් බලාගෙන නෙමෙයි. හැබැයි හොඳට බලන්න පින්වන්දි මේ ගාතාවල ඕගොල්ලෝ මම කියපු අර්ථෙත් එක්ක බැලුවා නම්
ඒ තරුණයා කියන්නේ මට මේවා ලැබුණා මිසක් මම මේවා ප්‍රාර්ථනා කළා කියන එක නෙමෙයි. ඒ ගාථාවල ඉතාම අවංක හැඟීමක් තියෙනවා ඒ තරුණයා කියනවා මම මෙහෙම පිනක් කළා මට මේක ලැබුණා ඉල්ලුවා කියලා කොහෙවත් නැහැ. ප්‍රාර්ථනා කළා කියලා කොහෙවත් නැහැ. පින්වත්නි හොඳට බලන්න අපි බලාපොරොත්තු සහගතව යම් දෙයක් කළොත්මයි අපි කරන දේවල් වලට මහා ඇලීමකින් අපි කරන්නේ. මොකද අපිට ලබන්න දෙයක් ඕකේ තියෙන හින්දා. හැබැයි පින්වත්නි කිසිම බලාපොරොත්තුවක් රහිතව යම් කිසි කෙනෙක් තමන් අනපු බත් පිඬ හරි දුන්නොත් ඒක අතිශයින් මානිසංසයි. අපේ පින් වල තියෙන අඩුපාඩුව තමයි පින්වත්නි අපි ඕන දෙයක් කරන්නේ නැවත මට දෙයක් ලැබෙයි කියන ලෝභය මුල් වෙලා. පිනක් කියන එක හරියට යෙදෙනවා නම් පින්වත්නි අලෝභය ආදේශය කියන එක හරියටම යෙදෙන්න ඕනේ. හැබැයි ඔයගොල්ලෝ බලන්න අපි යහපත් ක්‍රියාවක් කරන්නෙම එක්කෝ අනිත් කෙනෙක් මට ප්‍රශංසා කරાવી කියන අර්ථයෙන්. නැත්තම් මට මේකෙන් මේ වගේ මහානීය පිනක් හම්බෙයි කියන අර්ථයෙන්. නැත්තම් මට සුගති අත්බැවක් ලැබේවි කියන අර්ථයෙන්. නැත්තම් මට මේ ජීවිතේ හරි සැපසේ ඉන්න පුළුවන් කියන අර්ථයෙන්. පින්වත්නි ඔය හැමතැනම අපිට නොතේරුණාට ඔයගොල්ලෝ උඩින් පිනක් කරා වගේ පෙන්නුවට හිත ඇතුලේ යන්නේ මොන හරි ලබන්න ඕනේ කියන ලෝභකම්. ලෝභය කියන්නේ බර වැඩි කමක්. සැහැල්ලු වෙන්නේ නැහැ කවදාවත් බර වැඩි තැනටම වැටෙනවා. ඒ නිසා අපි වන්දි පින මහත්ඵල මහනිසංස වෙන්නේ නැහැ. හැබැයි අපි වන්දි හොඳට අරන් බලන්න බුදුපියාණන් වහන්සේගේ ශාසනයේ පැවිදි වෙලා රහත් වෙච්ච සියලු දෙනාගේම ආපදානය. රහතුන් වහන්සේලාගේ අපදාන පාළිය බලන්න කියවලා. උන්වහන්සේලා එක තැනකවත් කියන්නේ මම ප්‍රාර්ථනා කළා සුගති ජීවිතයක් මම ප්‍රාර්ථනා කළා චක්‍රවර්ති රාජ්‍ය සම්පත් මොනවත් නැහැ. ඒගොල්ලෝ පින්වත්නි ඒ මොහොතේ තිබිච්ච අවංක හැඟීමෙන් තමන්ට කරන්න පුළුවන් උපරිම දේ උපරිමෙන්ම කළා. ඒ කරපු නිසා පින්වත්නි මදි නොකියන්න ලැබෙනවා. අපි පින්වත්නි බලාපොරොත්තුත්ව මේවා කරනකොට අපිට ඕන ප්‍රමාණයවත් අන්තිමට ලැබෙන්නේ නැමේ. මොකද අපේ හිතයට තියෙන බලාපොරොත්තුව ලෝභය නිසා. පැහැදිලි. ඉතින් මම ඒකයි පින්වත්නි මුලින් මතක් කරේ අපිට මහා කලාතුරකින් ලැබෙන්නේ බුද්ධ ශාසනය. ඒ බුද්ධ ශාසනයක මහා සංඝරත්නය වස්වාසී කරන්නේ ඉතාම කලාතුරකින්. ඒ වගේ උතුමන් වහන්සේලා නමකට චීවරයක් පූජා කරන්න ලැබෙන්නේ ඉතාම කලාතුරකින්. එහෙම පූජා කරලත් අපිට ආනිසංස වෙන්නේ නැත්තේ පින්කමේ තියෙන අඩුපාඩු වෙන නිසා නෙමෙයි. පින්කම කරන උන්දලා තියෙන අඩුපාඩු නිසා. පැහැදිලි. අපි හැමතිස්සෙම මේ විපාක ටික බලාගෙන කරන්නේ. පැහැදිලි. නමුත් ඒ කාලේ කට්ටිය විපාකේ බලාගෙන මොනවත් කළේ නැහැ. ඒගොල්ලෝ කවුරුවත් මට ප්‍රශංසා කරයි කියලාවත් හිතාගෙන මේක කළේ නැහැ. ඒගොල්ලන්ට තිබ්බ අවංක හැඟීමෙන් කළ යුතු යහපත්ම දේ හොඳම දේ හොඳම විදිහට හරිම තැනදි කළා. ඒ නිසා නැහැයි නොකියන්නම ලැබෙනවා. පැහැදිලි. පියාණි අද අපි මේවා කියවනකොට අපිට පුදුම සහගත හැඟීම් ඇතිවෙනවා මෙහෙම කොහොමද වෙන්නේ කියලා. නමුත් පියාණි පුදුම වෙන්න කාරණාවක් නෙමෙයි මේවා. ඒ මිනිස්සුන්ගේ තිබ්බ අවංක ගතිය නිසා මෙහෙම නොවුන නම් පුදුම වෙන්න. අපිට මේවා වෙනව නම් පුදුම වෙන්න. අපේ තියෙන අවංක ගතිය නෙමෙයි වංග ගතිය. ඒකයි මම හැමදාම කියන්නේ පිනක් හරි හරියට නගන්න බැරි මනසකට ඕගොල්ලෝ හිතනවාද අකම්පිත මනසක් ලබා ගන්න පුළුවන් කියලා. එහෙම කරන්න බෑ පින්වත්. පුණ්‍ය කර්මයක් හරි හරියට කළොත් විතරයි හිතේ තියෙන කම්පණය හරි අඩු වෙන්නේ. හිතේ තියෙන කම්පණය අඩු වුණොත් තමයි අර අචල පදය නැත්තම් අමත පදය නැත්තම් අකම්පිත බව ලබා ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ නිසයි පින්වත්නි ශ්‍රද්ධාවන්තයෝ සිල් රකින්නේ. ඒ නිසයි පින්වත්නි ශ්‍රද්ධාවන්තයෝ දාන දෙන්නේ. ඒ නිසයි පින්වත්නි ශ්‍රද්ධාවන්තයෝ බණ භාවනා කරන්නේ. ඒ නිසයි පින්වත්නි ශ්‍රද්ධාවන්තයෝ විවේකයට කැමති වෙන්නේ. ඔය සියලුම යහපත් ගුණධර්ම ප්‍රඥාවන්තේ පුරුදු කරන්නේ පින්වත්නි මෙන්න මේ අවසාන වාක්‍යයට එන්න. අචල පදය නැත්තම් චලනය කරන්න බැරි තැනට එන්නයි ඔය සියලු යහපත් දේවල් කරන්නේ. පැහැදිලිද? මම අර මුලින් මතක් කරපු ගාතාවත් මේ අවසාන ගාතාවත් හරියටම සමානයි. මම මතක් කරේ පටවිරිවන ජාතුකම්පතේ න චලති මේරුරු වාති වායුනා. වජිරමිවන විජ්ජතේ ගණං තමිද මනෝ කටිනන්ති උච්චති. ඒකෙ මම මුලින්ම මතක් කරනකොට කිව්වනේ ධර්තයක්. මහා පටවිය කම්පා කරන්න බෑ යම්සේද. මහා මේරුව හොලවන්න බෑ යම්සේද. වජ්‍රමාණික්යක් බිඳින්න බෑ යම්සේද. කටිනේ කියන්නේ හොලවන්න බැරි විපාක වාරයක් කියලා. පියාණි හොඳට තේරුම් ගන්න මේ ජීවිතේ නාගිත මහරතන වහන්සේගේ අපදානියෙන්ම ගත්තොත් උන්වහන්සේ මේ කාරණාවට කලින් මතක් කරපු සියලු ස්ථාන ප්‍රාදේශීය රාජ සම්පත වේවා සක්විත රජ පදවිය වේවා මේ ලෝකෙ තියෙන විපුල සැපේ වේවා ඒ සියලු තැන්වල අචල බව නෙමේ තියෙන්නේ චල බව. පියාණි ඒ චල බව ඉක්මවලා අචල බවට එන්න
උන්වහන්සේ හරියටම කටින් පූජ කරලා තියෙනවා. අපි බලන්න ඕනේ ඔන්නෝක අපි කරනවද නැද්ද කියලා. ඒ නිසා මම මේ කාරණා ටික මෙහෙම මතක් කරේ සැකෙවින් හරි ඕගලන්ට අර්ථයක් ගන්න මේක ඊටාම රමණීය මේ පුණ්‍ය නිදාන වල හිතන්න බැරි ආනිසංස තියෙන කියලා පෙන්නන. ඒ නිසා අපි හන්දි ඔයගොල්ලෝ බය වෙන්න එපා පිනක් කරන්න. කවුරු මොනවා කිව්වත් තමන්ටත් යහපතක් අනුන්ටත් යහපතක් මෙලොවටත් යහපතක් පරලොවටත් යහපතක් වන ප්‍රඥාවන්තයෝ හැමදාම හොඳයි කියලා අගය කරන වචනයක් තියෙනවා නම් කියන්න බය වෙන්න එපා. සිතුවිල්ලක් තියෙනවා නම් හිතන්න බය වෙන්න එපා. ක්‍රියාකාරමක් කරන්න තියෙනවා නම් කරන්න බය වෙන්න එපා. හැබැයි හන්දි ඔයගොල්ලෝ හොඳට බය වෙන්න තමන්ටත් යහපතක් නැති අනුන්ටත් යහපතක් නැති මෙලොවටත් අයහපතක් වන පරලොවටත් අයහපතක් වන ප්‍රඥාවන්තයෝ නිඳා කරන මට්ටමේ මේ යම්ම සිතුවිල්ලක් හරි හිතෙනවා නම් වහ වහාම බය වෙන්න පරාද වෙන්නයි යන්නේ චලණය වෙන්නයි යන්නේ ප්‍රඥාවන්තයෝ නිඳා කරන වචනයක් නම් කටින් පිට වෙන්නේ බය වෙන්න චලණය වෙන්නයි යන්නේ අකම්පිත නෙමෙයි කම්පණය වෙන්නයි යන්නේ ඒ වගේම ප්‍රඥාවන්තයෝ නිඳා කරන කයෙන් වෙන සිදුවීමක් ඕගලඟ යතින් වෙනවා නම් බය වෙන්න කම්පණය වෙන්නයි යන්නේ කම්පණය වැඩි කියන්නේ මේ පින්වත්නි අචල පදයට ලං වෙන්න බෑ නිවනට යන්න බැරි වෙනවා ඒ කියන්නේ හැමදාම සසරේ එහෙම හෙදුවන්න වෙනවා පැහැදම ගිර කතාව ඒ නිසා අපි හන්නේ මේ සියලුම මේ විස්තර විග්‍රහ මම කියන්න හේතුව මේ ගාථා ටික දාලම පෙන්වුවේ මෙන්න මේ වගේ මහා සන්දර්භයක් තිවිච්ච මනසක් තමයි මේ නාගිත කියන මහරතන් වහන්සේගේ ඒ අවදිය උන්වහන්සේලා අපි හන්නේ හැමදාම තමන්ට නැති වුණත් අනිත් සියලු දෙනාටම පුළුවන් උපරිමයෙන්ම කරන්න අප කැපුණා. ඒ නිසා අපි හන්දි ඒගොල්ලන්ට ඉපදෙන හැම જાතියෙම අත දිගෑරලා වියදම් කරන්න පුළුවන් තරම් ධනිය ලැබෙනවා. අත දිගෑරලා කටයුතු කරන්න පුළුවන් තරම් සෙනග ලැබෙනවා. අත දිගෑරලා ජීවත් වෙන්න පුළුවන් රජමාලිගා හම් වෙනවා. ඔය සියල්ල ලැබුණාට පින් හන්දි ඒගොල්ලෝ කවදාවත් ඒවැ ඇලෙන්නේ නැත්තේ ඇයි? ඒගොල්ලෝ පිනක් කරලා ප්‍රාර්ථනා කරන්නේ ඕක නෙමෙයි. ඒගොල්ලෝ පින කරලා බලාපොරොත්තු වෙන්නේ ඔය කිසිම සැප සම්පතක් නෙමෙයි. ඒගොල්ලන්ගේ බලාපොරොත්තුව බිහි වෙන්නේ ඔබ වහන්සේලා ලබපු යම් කිසි සැනසීමක් තියෙනවා නම් ඒකම මට ලැබෙන්න කියලා. පහළ ඒ ප්‍රාර්ථනාව උත්කෘෂ්ඨ වෙනකොට ඉතුරු ටික නිකම්ම ලැබෙනවා. ඒක හරියට gedara ඉඳන් පන්සලට නම් එන්නේ පන්සලට එනකොට පාරේ පහු වෙන්නේ ගස් ඒ ටික නිකම්ම පහු වෙනවනේ. ආයෝ පහු වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරන්න ඕනේ නැහැ නේ. ඒ වගේ යම් කෙසේ කෙනෙක්ගේ හිත තුල යෙදුණු චිත්තයක් සත්‍යම මං හොයනවා කියලා එයාට සත්‍ය හොයන්න අවශ්‍ය සියලුම උපකරණ ටික හම්බෙනවා. මදි නොකියන්න හම්බෙනවා. ඒකයි විගන්දි මේකේ තියෙන ආශ්චර්යය. ඒ නිසා අපි ගන්නේ මම මතක් කරේ මම මේ මූලික කාරණා මතක් කරේ ඔයගලන්ට ඔයගොල්ලෝ තේරුම් ගන්න පිනක් කරනකොට හිත පහදවාගෙන කළොත් කටිනයක් විතරක් නෙමෙයි මම කියන්නේ ඕන දෙයක් තමන් වචනයක් පිට කරනකොට හරි අතක් උස්සනකොට හරි සිතුවිල්ලක් හරි හිතනකොට හරියට හිතලා කළොත් පින්වත්නි හොල්ලන්න බැරි පිනක් නැගෙනවා අපේ කායික වාචික මානසික සියලුම ක්‍රියාකාරකම් වල තියෙන ලොකුම අඩුපාඩුව තමයි අපි හිතන්නේ මේකෙන් වෙන්නේ යහපතක්ද අයහපතක්ද කියන එක ඔන්න ඕක හරියට හිතනවා නම් ඕගලන්ට පින්වන්දි ඇත්තටම හැමදාම කටිනයක් කරගන්න පුළුවන්. නැත්තම් ඉතින් අවුරුද්දකට සැරයක්වත් කටිනයක් නම් දෙන්න වෙන්නේ නැහැ. පැහැද. ඒ නිසා පුළුවන් තරම් යහපතේ හික්මෙන්ඩ කියන එක තමයි මම මතක් කරන්නේ. පැහැද. ඉතින් ඒ කාරණාව එහෙමයි. දැන් තමයි ඕගලන්ට අහගන්න තියෙන හොඳම කාරණාව. ඒ තමයි නාගිත මහරහතන් වහන්සේට පවා මේ සියලුම පුණ්‍ය විපාක ලැබුණාම ඒ සියලුම පින අභිබවල කවදාවත් ආයි කම්පණය වෙන්න බැරි මට්ටමේ මනසක් ලබා ගත්තනේ අචල පදයට පත් වුණානේ ඔන්න ඔය අචල පදයට පත් වුනේ මොකක් දැනගෙනද කියලා අපි හොයන්නේ නැහැ බොහෝ දුරට අපි 요거 කිය කීනවා විතරයි රහත් වුණා කියලා රහත්ුනේ කොහොමද කියලා අපි හොයන්නේ නැහැ පැහැදිලි ඉතින් මං ඒකට මම දන්න තරමින් මං කියන්නම් විදියක් හැබැයි පින්වන්දි ඕගලන්ට වෙනවා ඕගලන්ට ඇත්තටම නුවණ යොමු කරලා හිතුවොත් තේරෙයි පිනක් කරන එක නම් දත්මිටි කාගෙන හරි කරන්න පුළුවන්. හැබැයි මේ කියන දේ තේරුම් ගන්න එක ලේසියෙන් කරන්න බෑ. ඕද පිනක් කරනකොට නම් අතින් පයින් හරි ඔක් කරද හැකිනේ. හැබැයි මනස වෙහෙසවලා මේ කියන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්න සාමාන්‍ය මනසකට නම් බෑ. ඒකයි කියන්නේ බලෙන් හරි සිල් ටිකේ හික්මෙන්ද. බලෙන් හරි දානමානයක් දෙන්න. බලෙන් හරි බණ භාවනාවක් කරන්න. එතකොට ඕකේ ලැබෙන ආනිසංස වාරය යම් දවසක හරි දහමක් අහනකොට මේ දහම තුල කියන්නේ මොකද්ද කියලා මෙනෙහි කරලා ගන්න ඒකාන්තේම කල්යාණ මිත්‍රයෙක් විදිහට එනවා. එහෙම පුරුදු කරලා තිබ්බේ නැත්තම් පින්වන්දි බුදුහාමුදුරු ඇවිල්ලා බණ කිව්වත් ඒ මනසට බෑ උන්වහන්සේ මොනවද කියන්නේ කියලා තේරුම් ගන්න. පැහැදම කියන්නේ. ඒ නිසා මම ඊටාම කරුණාවෙන් මේක අර මතක් කරේ
සමහර පිරිස ඔය ප්‍රතිපදාවේ බොහෝ දුරට හික්මලා ඉන්න කට්ටිය වෙන්න පුළුවන්. සමහර කට්ටිය තාම ඕකේ හික්මෙන්න හිතාගෙන ඉන්න කට්ටිය වෙන්න පුළුවන්. සමහර කට්ටිය ඕකේ තාම හික්මෙනවා තියා දන්නේ නැති කට්ටිය ඉන්නත් පුළුවන්. ඒක ගැන කිසිම දෝෂයක් නැහැ. කෙනා කෙනාගේ ප්‍රඥාව තියෙන විදිහට තමයි කෙනා කෙනා නුවණ අවදි කරගන්නේ. ඒ නිසා හැමෝටම සාධාරණයක් වෙන්න ඕනේ කියන අර්ථය තියලා මම මේ කාරණාව මතක් කරනවා. හැබැයි පින්වන්දි ඔයගොල්ලෝ හරියට ඇහුවේ නැත්තම් මේක මම මුල්ලුම් මතක් කරා, මැදිනුත් මතක් කරා, දැනුත් මම මතක් කරනවා. මේක තේරෙන්න තියෙන ප්‍රවණතාවය ඉතාම පරිත්තයි කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතාම අඩුයි. පැහැදද? හැමදාම මතක් කරනවා වගේ මම අර මුලින් කිව්වේ ඔයගලන්ට අහන් ඉන්න කියලා තමයි. මම මුලින්ම කිව්වේ දානි ආනිසංස නැත්නම් කටිනී ආනිසංස හැමෝටම අහන් ඉන්න. හැබැයි පින්වන්දි මෙතන ඉඳන් ඔයගලන්ට වෙනවා හරියට ප්‍රශ්න වලට උත්තර දෙන්න. නැත්තම් මේක කරන්න වෙන්නේ නැහැ. පැහැදද? ඒ හින්දා පින්වන්දි හොඳට නුවණ ඇසියොමු කරලා අහන්න. කම්මැලිකම් තියෙනවා නම් පොඩ්ඩක් අතෑරලා හොඳට ප්‍රඥාව යොමු කරලා අහන්න. මොකද මේ ටික තමයි අමාරු තේරුම් ගන්න. පැහැදද? මෙන්න මේ තැන තේරුම් ගත්තොත් පින්වන්දි ඔයගලන්ට තේරෙයි මෙච්චර කාල කරපු පින්වල උත්කෘෂ්ඨම ඵලය නේද මේක කියලා. එදා නාගිත මහරතන වහන්සේ සීහනාද කරා වගේ මම බුදුහාමුදුරනේ අද හොල්ලන්න බැරි මනසක් තියෙන කටිනේ බවටම පත් වුණා කියලා උනා සීහනාද කරන්නේ. අපි කටිනයක් පූජා කළ බව ඇත්ත. අපි කටිනයක් බවට පත් වෙලාද කියන එක තමයි මම මේ කියන හදන්නේ. හරි. එහෙනම් මේක හොඳට අහන්න ඕනේ. හරි. මම උපමාවක් කියනනම් අපේ ලොකු සවන්වන්සලා මේ ටිකේ කතා කරනකොට මට ওই උපමාව ගැන කිව්වා. ඒ හින්දා මට හිතෙනවා ওই උපමාව පොඩ්ඩක් මතක් කරගන්න හොඳයි කියන එක. ඒ උපමාව බොහෝ දුරට මම හිතන්නේ මෙහි ඔක්කොටමත් ගෝචරයි. ඒ හින්දා ලොකු පාඩුවක් නෑ මේක මතක් කරන්නේ. හරි. හරි ඕගලන්ට මේ දර්ශනේ පේන්නේ මොකද්ද මේවා? මොකද මේ? ඕගලන්ට හුරුබුරු දෙයක් නේ. හැබැයි ඉතින් මෙච්චර මොඩර්න් විදිහට නම් කුඹුරු හාන්න නැතුව ඉතින් මේ කට්ටිය. මොකද්ද මේකේ පේන්නේ? මොකද්ද වෙන්නේ? අන්නාරි. දෙයක් හොයනවා නෙමෙයි කුඹුරු මේ මම හිතන්නේ අස්වැන්න නෙලනවාද කොහෙද මේ? හරි මට මේක ගැන විස්තරයක් කියන්න බලන්න. මට ඕගොල්ලෝ දන්න විදිහට විස්තරාත්මකව මේකේ මේ ඡායාරූපේ විස්තර කරලා දෙන්න බලන්න. ආ? ආ? හා. ඒකද ගොයන්. ඔය විදිහට ගොයන් කපන්න කොච්චර කලින් ඉඳන් විතර වපුරන්න හැම වුණේ? ඔය විදිහට ගොයන් කපන්න නම් කොච්චර කල් يعني කොච්චර කාලයකට කලින් මේක වපුරන්න ඕනේද? මාස තුනකට කලින්. ඒතර වැස්සත් වහින්න ඕනේ නේද? ඈ? අද ගොන්නු දාලා මඩවනවද නැහැනේ? එහෙම ගන්න නැහැනේ. ට්‍රැක්ටර් වලින් කරන්නේ. හරි. ඒ කියන්නේ මේ මට්ටමට මේ ගොවි මහත්තයා යෙදিলা තියෙන කාර්යවේදී මේ ඡායාරූපයට ගේන්න නම් සෑහෙන කාලයක් තිස්සේ මේ කටයුතු නිරතලා තියෙන්න ඕනේ නේද? එහෙමද නැද්ද? හරි. එතකොට සාමාන්‍යයෙන් මම අහලා දෙන විදිහට රෑට පැල් රකින්නත් ඕනේ. නේ? අලි ඉන්නෝ නම් ඒක ලොකු කරදරයක්. ඒ වගේම තමයි කෘමිනාශක ඒ ආදී ගහන්නත් ඕනේ. ඔය ටික නම් පැල වැව්වාමනේ ඊට කලින් ඔක හාණ්ඩ වෙනවා, මඩේ ලගින්න වෙනවා, මීමුණත් හදාගන්න වෙනවා. කතන්දර ගොඩාක් තියෙනවා මේ පිටිපස්සේනේ. ඒ කියන්නේ මේක ඡායාරූපයක් විතර මම මේක පෙන්නුවට මේක පිටිපස්සේ හැංගිච්ච සමහර අවුරුදු ගාණක ක්‍රියාන්විතයක් මේකේ තියෙනව නේද? මං ගිරේ පැහැදිලිද? ඒ වගේම ඕගලන්ට මේක බලනකොට තේරෙන්නේ නැද්ද? මේ ගොවි මහත්තයා මේ කුඹුරේ අස්වැන්න නෙලලා ඊට පස්සේ මොකද්ද ඒකට කියන්නේ? අර වී බිස්සරද කොහෙද එකතු කරලා නැත්තම් මේකේ මේ වී අරගෙන හුලං කරලා තම්බලා විලඳ පොල්ට දාලා සල්ලි හම්බ කරලා ඔය වගේ අනාගත කතාවකුත් මේ ඡායාරූප ඇතුලේ තියෙනව නේද? ඒක පැහැදිලිද හැමෝටම? දැන් මං කියපු කාරණා හොඳට තේරුම් ගන්න. මේ කුඹුරේ නිකබඩ ගමු මේ තියෙන්නේ අස්වැන්න නෙල්ල මොහොතක් කියලා. එහෙනම් මේ අස්වැන්න නෙලීම දක්වා මේ මිනිස්යාගේ ජීවිතේට මේ අවස්ථාව එළඹ ගන්න නම් බොහෝ කාලයක් තිස්සේ මේක සැලසුම් කරන්න වෙනවා, පොර ගේන්න වෙනවා, සමහර ලාට උද්ඝෝෂණ කරන්නත් වෙනවා පොර නිකන් දෙන්න කියලා. ඔය කතන්දර ඔක්කොම දී. හරිද? හරි අපි මේ ඔක්කොම ටික කරගත්තා කියමුකෝ. ඊට පස්සේ මෙයා කුඹුර වැපිරෙව්වා. වතුරත් කාලයට ලැබුණා. ඊට පස්සේ බැතත් හොඳට අස්වැද්දුනා. කිරි පැහිලා ඔය ලස්සන වචන ටිකක් දිනනවා. ඒ ඔක්කොම ඉදිරිය ඇවිල්ලා අන්තිමට කුඹුරේ අස්වැන්න නෙල්ල කාලෙත් ආවා. මේ මොහොත තමයි. ඒ කියන්නේ මෙයා මේ මොහොතේ කුඹුරේ අස්වැන්න නෙලනවා කියන අර්ථය ඔයාලට තේරෙනව නේද? හා. එතකොට හොඳට මම මේ කියන එක බලන්න හොදේ. මම මේ හිමීට කිව්වට මේකේ තියෙනවා ගැඹුරක්. හරි. මේ මොහොතේ මේ ගොවි මහත්තයා අස්වැන්න නිලන මට්ටමට ගේන්න නම් අපි මේ චිත්‍රයේ මේ නැත්තම් මේ ඡායාරූපයේ දකින මොහොතේ පෙරපසු නොවීම අපිට තේරෙනවා නේද? මෙයා අපි වගේම මහන්සිලා තමයි මෙතනට ආවේ කියලා. ඒක පැහැදිලිද? ඒක පැහැදිලි.
රෑදහවල් නිදි නොමරා ඒ කියන්නේ සියලුම ජීවිතේම කැප කරලා නේ ඔය කරන්නේ හරි ඇයි ඒ සමහර වෙලාවට ඔය එක අස්වැන්නකින් තමයි මුළු අවුරුද්දම යපෙන්නේ එතකොට මුළු ජීවිතේම ඔකට දාලා තමයි කරන්නේ නේ ඒක මම හිතන්නේ මාමලෙන් ඇඳලා ඉතින් කියන්න දෙයක් නැහැ සමහරවට වහින්නෙත් ඉතාලම කලාතුරකින් මේ වැතරනේ ඉතින් ඒ අර්ථය අපි බැලුවාම් පිවන්දි මේ චිත්‍රය බලනකොට මේ ඡායාරූපය බලනකොට මහා හැඟීමක් එනවා නේද අපේ ජීවිතේම තමයි මේ කියන්නේ කියලා හරි ඒ වගේම මේ ඡායාරූපේ දකිනකොට මේ ඡායාරූපයේ සම්බන්ධ අතීත කතාව දැන් හොඳට ඕගලන්ට එනවනේ කිනා කිනාට නේද දැන් ඇත්තම කිනා කිනාගේ ජීවිතවලත් මේ අතීතය තියෙනවනේ නේ දුක් විඳපු හැටි ඊට පස්සේ ඒ සල්ලි වලින් සතුටෙන් හිටපටි ඔක්කොම තියෙනවනේ හරි දැන් ඒ වගේම මේ මොහොතේ ඉඳන් මේ ඡායාරූපේ තියෙන තැන ඉඳන් අනාගතය ගැන හිතන්න මොනවද හිතෙන්නේ ඔය කුඹුරේ තියෙන අස්වැන්න කපලා ඔව හොදලා වේලලා මොනව හරි ඔය වීහුලම් කරලා ඔය කරන්න ඕන ඒ ක්‍රියාන්විතය කරලා විකුණලා ඊළඟ කාලේ සතුටින් ඉඳලා ආයි කුඹුරක් වපුරන්න ඕනේ ඒ කතාව ලස්සනට ආයෙනව නේද හරිද දැන් මම කතා කරපු තැනේ කාරණා තුනක් ආවා පළවෙනි එක තමයි මේ කතාව නිසා මේ මොහොතේ මේ ගොවි මහත්තයා කුඹුරේ අස්වැන්න නෙලනවා කියන අර්ථය ආවා හරිද කුඹුරේ අස්වැන්න නෙලනවා කියන අර්ථය එනකොටම මේ කුඹුරේ අස්වැන්න නෙලන්න නම් මෙච්චර කාලයක් තිස්සේ මෙයා මහන්සි වුණා කියන කාරණාව පෙරපසු නොවිය උතන තියෙනවා හරිද ඒක එනකොටම අනාගතේ මෙයාට මේ වගේ මහා යහපතක් වෙන්න තියෙනවා කියන එකත් බිහි වෙනවා ඒ කියන්නේ පින්වත්නි අතීතයත් වර්තමානයත් අනාගතයත් කියන කාල තුන සම්බන්ධවම මේ රූපේ දකිනකොට අදහස එනවද නැද්ද අදහස එනවද නැද්ද එනවනේ හරි ඔන්න පළවෙනි කාරණා තුන හොඳේ ඊළඟට මම අහන කාරණා මේක මේ කුඹුරා පේන්නේ මේ කුඹුරේ තියෙන අස්වැන්න නෙල්ල මේ ගොවි මහත්තයා කොච්චර දුරින් වගේ ඉන්නවා කියලාද ඔයාලට තේරෙන්නේ කොච්චර දුරින් හිතන්නකෝ දැන් මම මේක ඡායාරූපයක් දැම්මේ අතන මේ ඉතින් කෙතක බණ කියන්න බෑනේ දැන් හරිද හිතාගන්න මේ අපි ඉන්නේ කෙතක කියලා කුඹුරක් කියලා දැන් එතකොට අපි මේ වාඩිලා ඉන්න හැමතැනම තියෙන ඔය වගේ දුඹුරු පාට හුරු කොළ පාට ඇති පඳුරු කියලා ගණ්ඩව හිතාගන්න ඈ. එතකොට ඕගලන්ට හිතෙන්නේ මේ ගොවි මහත්තයා කොච්චරක් විතර දුරින් ඉන්නවා කියලාද? කොච්චරක් විතර දුරින් ඉන්නවා කියලා තේරෙන්නේ? ආ මෙහෙරවට නෙමෙයි අහන්නේ ඇත්තට අහන්නේ. ඈ? ඔව් ඒ කියන්නේ දැන් මම ඊටම සරල මේකක් කිව්වේ. දැන් මම කිව්වොත් දැන් මම මෙතන ඉන්නේ මට සාපේක්ෂව අඩි 10කින් විතර ඉස්සරහා ඉන්න. පහල. ඇත්තට මේ ඡායාරූප දිහා වල ඇත්තට බලනවා නම් මේකේ තේරෙනවනේ අඩි 10ක් නෙමෙයි මේක ඉතාලම ඈතින් ගත ඡායාරූපයක් කියලා නේ. නේ? අපි 요거 ඇත්තටම ගියොත් ඕක හරියට මම මෙතන ඉඳද්දි කිලෝමීටරයක් විතර එහා පැත්තෙන් ඒ අසන්නෙල්ල කෙනෙක්ගේ රූපයක් මේ පේන්නේ. හා. දැන් හොඳට බලන්න. මම අර කියපු අතීත වර්තමාන අනාගත කියන ඒ කාල තුන ගැන අදහසක් එනකොටම මේ ගොවි මහත්තයා මෙච්චර දුරින් ඉන්නවා කියන අදහසක් එනවද නැද්ද? ඉකේ නෝම නේද? එතකොට මට කියන්න පුළුවන් ඕනනම් කිලෝමීටරයක් ඉස්සරහින්. තව කෙනෙක්ට ඕනනම් කියන්න පුළුවන් නෑ මගේ එහා පැත්තේ ඉන්නේ. ඔය විදිහට කොහොම හරි පින්වන්දි ඕගලන්ට දුරක් තේරෙනව නේද මෙහෙම? පැහැද? එක්ක මට වඩා ඉස්සරහින් කියලා තේරෙනවා. නැත්තම් මාත් එක්කම කියලා තේරෙනවා. නැත්තම් මට වඩා පිටිවසින් කියලා තේරෙනවා. පැහැද මං කියන එක? ඒක පැහැද? මම අමාරු ගන්න නෙමෙයි කියන්නේ හොඳේ මං තාම මේ සරල උපමාවක් කියන්නේ. ඒක අරව පැහැදිලි නේද? මම කියපේ බොරුවක් කියුනේ නෑනේ මං. ඒ කියන්නේ බින්වන්දි ඕගොල්ලන්ට මේ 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 දර්ශනය බලනකොට දුර සහ ළඟ කියන දුර කියන එක තේරෙනව නේද උඩට? ඇයි දුර කියන්නේ දුරක් ළඟ කියන්නේ දුරක දුරක්මනේ. ආ. ඉතින් දුර වැඩි නම් ඒකට දුරායි කියනවා. දුර අඩු නම් ඒකට ළඟයි කියනවා. පැහැද? ආ දැන් පහක් තියෙනවා හොදේ. මොනවද? අතීත කාලයක් තියෙනවා. මේ මොහොතේ වර්තමාන කාලයක් තියෙනවා. අනාගතය ගැන අදහසක් තියෙනවා. දුරින්ද ළඟින්ද ඉන්නේ කියලා අදහසක් තියෙනවා. දැන් ඕගොල්ලෝ මගෙන් මෙහෙම ප්‍රශ්න ගන්න පුළුවන් ඇත. ඉතින් ආගනේ ඔයගේ ළඟ කියලා අදහසක් නැහැ නේ අතන. දුරින් ඉන්නවා කියලා විතරනේ අපි කිව්වේ දැන්. එහෙම හිතෙන්නේ නැද්ද? දැන් ඕගොල්ලෝ කිව්වහම දැන් මම හවුත් එහෙම මේ ගොවි මහත්තයා කොච්චර දුරින්ද ඉන්නේ කියලා. ඕගොල්ලෝ කියනවානේ කිලෝමීටර් දුරින් කියලා. ඉතින් ඒතර ළඟ ගැන කතාවක් නැහැ නේ. එහෙම හිතෙන්නේ නැද්ද? මගේ තේරෙනවද? දුර කොච්චරද කියලා කිව්වට ඒකේ ළඟ ගැන කතාවක් නැහැ නේද? දුර කියනවා නමුත් ළඟ ගැනක් එන්නේ නැහැ නේද? හොඳට බලන්න බිගවන්දි මෙතන පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ හරි? ඕගොල්ලෝ දුරයි කියලා කියනවා නම් යමක්
एक यानी उगलो दानव देना द लंगा की यानी मिच्छर लंगिंग तीन निकला होगा उगलो दुराग्य ना कथा करने वाला लंगा के ना दानव देना द नतन दुराग्य ना कथा करने बैने एक यानी देंगे उगलो की वोट खोलने बनाम सह ना दुराई ने हाँ उधर नहीं किया उगलो खोलने बन दुराई यानी मोना पादर में इंद एक हरी अट खट्टा काडू लंगाई खोलने दुराई वागे उगलो की यानी खट्टा काडू लंगाई किया एक हित दानव एवल एट किया खोलने दुराई किया ए वागे මේ ගෝවි මහත්තයා දුරින් ඉන්නවා කියලා ඔයගොල්ලෝ කියනවා නම් ඔයගොල්ලෝ ළඟ කියන සංඥාව දන්නවා. ඒ වගේම කෙනෙක් කියනවා නම් මේ ගෝවි මහත්තයා මගේ එහා පැත්තේ ඉන්නේ ළඟින් කියලා. එයා ළඟින් කියනකොට දුර අනිත් පැත්තට දන්නවා. බලන්න, ඒ කියන්නේ මේ මේ පන්සල නම් අපේ ගෙවල් ළඟ කියනකොට, ඒ කියන්නේ නොකිය කියනෝ නේද අනිත් ඒවා නම් සෑහෙන දුරින් තියෙන කියලා. හොඳට තේරුම් ගන්න ඕනේ හොඳ මේ. හරි, කාරණාවේ පහක් ආවා. අතීත කාලය ගැන අදහස තියෙනවා, වර්තමානය ගැන අදහස තියෙනවා, අනාගතය ගැන අදහස තියෙනවා, දුරද ළඟද කියලාත් දන්නවා. හරිද? महाप्रणीत आकार ඉතාලම එපා වෙන අදහස දුන්න තියෙන්නේ මූණෙම තේරෙනවා එපා වෙනවා හඳුනේ මේ කුඹුරු කොටන්න ගියාම කියලා බැල නමුත් ඒක බෑ කියම හරි කරන්නේ ඇයි අර අනාගතය සම්බන්ධ අදහස අපිට තියෙන හින්දා නැත්නම් ඉතින් අපිට කාලව ජීවත් වෙන්න වෙන්නේ නැහනේ හරි දැන් පින්වත්නි තව අදහස් දෙකක් වුණා තියෙනවා හරිද දැන් හොඳට බලන්න ඕගොල්ලෝ කිව්ව වචනේම මේ කාෂ්ඨ කව්ය කෙනෙක් වල් නෙලනවා කියන්නේ අස්සන් නෙලනවා කියන්නේ ඉතාලම ප්‍රණීතයිද වචනත්තමයි हीन के अरे पेने के मे अभी कहीं महाहीन जाति आप में गिरा पहल एक मुका दिखाने किसी में जावे आपने किसी में वेद गैम घटने सीएलू मिनी सुवी सिंह में दोस्त की है ना अभी कहीं महारा हीन ही गिरा अन्य आ गया इधर तेन वादर खेने मे वेड पीरियड देख कहा कि सतुट है ना कोट या सतुट की भुक्ति दिन दुकड़ सापेक्ष खेने की मे कर निपाल हम दूर गेला या अतीते वर्तमान अनागते काल तुनम गणसम दुर्द लंगदीन हरिशोक्त हीनद प्रणीत हताय हरिद हा මට හොඳට හිතලා කියන්න මේ. ඔය අස්වැන්න නෙලන කොට පින්වදි. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම දැන් ඇඳලා මම නම් ඕක හොඳට අතින් අල්ලලා මැතිනේ. මට හොඳට හිතලා කියන්න ඔය ගන්න අපි කියමු V කියලා. ඔය V කරලා අල්ලන කොට ඕගොල්ලන්ට තේරෙන්නේ සිනිදු බවක්ද නැත්නම් ගොරෝසු බවක්ද? ඒක මාර කතාවන්නේ ගොරෝසු බවක් කියලා කියන්නේ කොහොමද ඕගොල්ලෝ එහෙම? දැන් ඕගොල්ලෝ ටක් ගාලා කියනවා ගොරෝසු බවක් තමයි හඳුනේ හම්බෙන්නේ කියලා. ඕගොල්ලෝ කොහොමද ඔක ගොරෝසු බවක් කියලා කියන්නේ? හා? අන්න හරි. පහද ගොරෝසු බවක් කියන එක ඕගොල්ලෝ ඔච්චර බය නැතුව කියන්නේ ඊට වඩා සින්දු දේවල් ගැන දන්න හින්දා. ආ එතකොට ඕගොල්ලන්ට තේරෙනවද ගොරෝසු බවක් ගැන කතා කරන්න බෑ සිනිදු බවක් ගැන දන්නේ නැතුව. සිනිදු බවක් ගැන කියන්න බෑ ගොරෝසු බවක් ගැන දන්නේ නැතුව පහල දෙක තව ආ දැන් ඕගොල්ලෝ දන්නේම නැතුව තව සංඥා දෙකක් ආවා හරිද ඒ කියන්නේ අතීත වර්තමාන අනාගත කියන තුනත් හීන ප්‍රණීත කියන දෙකත් දුර ළඟ කියන දෙකත් හතයි දැන් සියුම්ද ගොරෝසු නැත්තම් සියුම්ද ඝනයිද කියලා අදහස තියෙනවා පහල නමයි ඈ පියන්නේ මට හොඳට හිතලා කියන්න ඕගොල්ලන්ට මේක තේරෙන්නේ මෙතන දැන් මේ ගොවි ගොවි මහත්තයෙක් මේ කුඹුරේ අස්වැන්න නෙලනවා කියලා ඔයගොල්ලන් තේරෙන්නේ
ඇතුලේ වෙනවා කියලාද එළිය වෙනවා කියලාද මගේ බහද මං අහන්නේ ඔයගොල්ලන්ට මෙතන මේ කෙනෙක් අස්වැන්න නෙලනවා කියලා දැන් තේරෙනවනේ ඒක තේරෙන්නේ මේ එළිය කරනවා කියන අර්ථයකින්ද නැත්නම් මේ මගේ ඇතුලේ මේක කරනවා කියන අර්ථයෙන්ද කොහොම තේරෙන්නේ පේන විදිහට නම් කොහොමද එළියද වෙන්නේ ඔක ඇතුලේද පහද මං කියන්නේ දැන් ඔයගොල්ලන්ට හිතෙන්නේ නැහැ නේද මගේ හිත ඇතුලේ තමයි මෙතන මේ කුඹුරු මේ අසද්දන්නේ කියලා එහෙම හිතන්නේ නැහැ නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ මේ එළියේ කුඹුරක තමයි මේ මිනිස්සු වැඩ කරන්නේ කියලා පහද පහද ඒක හරිනේ තේරෙනවද ඒක මං සල්ලෝ මෙහෙම අහන්න මේ වටාපත තියෙන්නේ ඕගොල්ලන්ගේ ඇඟ ඇතුලේද නැත්නම් එළියේ මේ වටාපත අන්න එහෙම ගන්නකො සරලව ආයේ වගේ මං අහන්නේ මේ කුඹුරේ අස්වැන්න නෙල්ල ගොවියා ඉන්නේ ඔයාගේ ඕගොල්ලන්ගේ ඇඟ ඇතුලේද නැත්නම් එළියේද ආ මං අහන්නේ මේකයි එළියේ කියලා කියන්න පුළුවන් මොකක් ගන්න හින්දාද අන්න හරි දැන් ගානට කට්ටිය ටියුන් වෙගෙන යනවානේ හරි හරි ඇතුල ගැන කතා කරනවා නම් ඒ ගැන කතා කරන්න පුළුවන් මොනවා ගැන දැනගත්තුද එළියා ගැන දැනගත්තු පුළුවන් දැන් ඔයගොල්ලෝ සාර්ථකයි කතාවේ 11 ආකාරයක් ගැන ඔයගොල්ලෝ දැන් දන්න 11 ආකාරය තමයි මතක් කරලා දුන්නොත් අතීත වර්තමාන අනාගත හීන ප්‍රනීත දුර ළඟ අපි අන්තිමට කතා කරේ බාහිර ගැන කතා කරනවා නම් අභ්‍යන්තරයේ තියෙන්න ඕනේ අභ්‍යන්තරය ගැන කතා කරන්න නම් බාහිර තියෙන්න පහද මං කියව කතාව අතීත වර්තමාන අනාගත හීන ප්‍රනීත දුර ළඟ සියුම් ඝන බාහිර අභ්‍යන්තර 11යි හරිද මට අමතක වෙච්ච ඔයගලන්ට මතක් වෙච්ච මීට වඩා තව මේ රූපේ දක්නකොට මතක් වෙන දේවල් තියෙනවා කියන්නේ මං 11 ගැන කිව්වා මේ 11ට අමතරව තව මොනවද මේ රූපේ ගැන විස්තර කරනවා නම් කරන්න තියෙන්නේ මොනවද තියෙන්නේ සර එන්නද ඉතින් මම කිව්ව විස්තරයවත් ඔයගොල්ලෝ හිතන් හිටියේ නැද්ද මම පෙන්නන්න හදන්නේ මේකයි අපි යමක් දිහා බලනකොට අපි නොදන්නවට කොච්චර විස්තරයක් මේක එනවද කියලා මම මේ පෙන්නුවේ. පැහැදද? අපිට ඕක හිතෙන්නේ නැහැ නේ ඔච්චර විස්තරයක් අපේ එනවා කියලා. නමුත් හරියට බැලුවාම ඒක හරියට නුවණින් ඇහුවනම් ඇත්තරම මේ 11 හැමතැනම දිනන කියලා තේරෙනවද? පැහැදද? උදාහරණයක් කිව්වොත් අපි නිකමට ගත්තොත් මෙතන දින මේ බුලත් හෙප්පුව. දැන් ආයි බලන්න බුලත් හෙප්පුව කියලා මම මේක අල්ලනකොටම දන්නව නේද බුලත් හෙප්පුව හැදුවේ මෙහෙමයි. බුලත් කොළ ටික ගෙනාවේ මේ කඩෙන්. තව මොනවද මේ හුණු දුම් කළ කැපුවේ මෙහෙමයි කියලා දන්නව නේද? ඒ කියන්නේ වර්තමානද අතීතද? අතීතේ. මේ බුලත් හාමුදුරුවෝ සමහරවට වළඳයි. නැත්තම් වළඳන එකක් නැහැ. වළඳන්නේ නැති වුණොත් අපිට දෙයි. ඔය ඔක්කොම විතර නේද? ඈ ඒවා වර්තමානද අනාගතේද? අනාගතේ. මේ බුලත් කොළ සියුම්ද රළුයිද කියලා තේරෙනවද නැද්ද? තේරෙනවනේ. මේක තියෙන්නේ ඉස්සරහාද නැත්තම් තමන් ළඟද කියලා තේරෙනවද නැද්ද? බලන්න මේවා කනකොට රහයිද නීරසයිද කියලා තේරෙනවද නැද්ද? බලන්න මං කියන්නේ එතකොට ආයි අර අපි දැන් මේ උපමාවේ කතා කරා වගේ සියලුම ආකාර ටික එනවා නේද? ආ මම අහන්නේ මං තව වෙන පැත්තකින් ප්‍රශ්න අහනවා. ඔය මම කියපු 11 ආකාරයෙන් තොරව මොන හරි දෙයක් ගැන විස්තර කරන්න පුළුවන්ද? මම ඔය දැන් 11ක් කිව්වේ පද. ඒ පද 11න් තොරව මොන හරි දෙයක් ගැන විස්තර කරන්න පුළුවන්ද බැයිද? මං අහන්නේ මෙච්චරයි සරල මං අහන්නේ. ඕගලන්ට පුළුවන්ද? ඕගොල්ලෝ මෙච්චර කල් අඳුනගත්ත මොන හරි මනුස්සෙක් හරි මොනෝ හරි ගහක් ගැන හරි මොනෝ හරි කොළයක් ගැන හරි මොනෝ හරි දෙයක් ගැන කතා කරන්ඩ මේ මම කියපු 11 නැතුව පුළුවන්ද බැයිද පුළුවන් මොකක් ගැනද කතා කරන්න පුළුවන් එහෙනම් මොකක් ගැනද පුළුවන් බහින්නද කියන්නේ මොකක් ගැනද කතා කරන්න පුළුවන් මොකද උදාහරණයක් කියන්න. ඕ දැන් ජීවිතය ගැන ලොකු එකක් නේම. ඒ කියන්නේ අපිට එතන එකක් ගන්න බෑනේ. මම කියන්නේ මොන හරි එකක් කියන්න බලන්න මේ 11න් තොරව කතා කරන්න පුළුවන් එක. උදාහරණ මොකක්ද තියෙන්නේ? නෑ මම ඒක ඇහුවේ ඇත්තම කනෙක්ට් එහෙම එකක් තියෙනවා නම් එතකොට ඒක විස්තර කරන්න පුළුවන්. හරිද? අපි නිකමට ගමුකෝ. අත කියලා දැන් අත කියන්නේ මේ කිසිම දෙයකට අදාළ නැති ගන්නේ මේ අත ගැන කතා කරනකොට ඉපදිච්ච දවසේ නම් මගේ අත තිබුණා කියන අතීත සංඥාව තියෙනවද නැද්ද
අවුරුදු 50ක් මම ජීවත් වෙනවා නම් මේ අත ඔහොමම තියෙනවා කියලා සංඥාව තියෙනවද නැද්ද? නැත්තම් මේ අත අසනීප වෙන්න පුළුවන්, මේ අත කැඩෙන්න පුළුවන් කියලා ඒ සංඥාව තියෙනවද නැද්ද? ඒකනේ අනාගතය ගැන දන්නවද නැද්ද? මේ මොහොතේ අතක් තියෙන බව තේරෙනවද නැද්ද? වර්තමානයේ දන්නවා. ඒ කියන්නේ පළවෙනි තුන තියෙනවා. මේ අත සියුම්ද ගොරෝසුද කියලා දන්නවද නැද්ද? මේ අත තියෙන එළියද ඇතුළද කියලා දන්නවද නැද්ද? මේ අත දුරින්ද ළඟින්ද තියෙන කියලා දන්නවද නැද්ද? ඉතින් ඒකනේ 11 තැනම දන්නවා. පහල මං කියන්නේ. පහල මං එකයි කියන්නේ ඕගොල්ලෝක හිතන්න නැතුව මේක ලියන්න බෑ. හරිද? පිනක් කරනකොට නම් ඔන්න සාදු කියන්න කියලා හරි අනුමೋದන් කරගත්තා හැකි. දැන් චතුරාර්ය සත්‍ය කියන්න යන්නේ සාදු කිව්ව කියලා තේරෙනවද? එහෙනම් අපි මොදි ධම්මචක්කපවත්තන සූත්‍රයේ දේශනා කරනකොට හැමෝම සාදු කියනෝනේ. හැමෝම රහත් වෙන්න ඕනේ මේක. එහෙම වෙන්නේ නැහැ. පහල මං කියන එක. ඒතකොට තමන් ඒක හිතන්න ඕනේ. මම මේ ගැඹුරක් කියන එක ඇල්ලුවේවත් නැහැ හොඳේ. හරිද? මේ ඊටාම සරලවම මේ කියන්නේ. හොඳට බලන්න මේ ලෝකේ හමු වෙන ඕන දෙයක් ගැන විස්තර කරනවා නම් ඔයගලන්ට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මේ 11ට යන්නම වෙනවා. පහල මොනවා කිව්වත් මේ 11 හැඳුන ඔයගලන්ට විස්තර කරන්න බෑ. පහල සමහරවිට ඔයගොල්ලෝ විස්තර කරන්නේ එක පැත්තක් අල්ලගෙන විතරයි. ඔයගොල්ලෝ කියන්නේ සමහරවිට මේක නම් මාර සුමුදුයි ඔච්චරයි කියන්නේ. හැබැයි ඒ සුමුදු බව කියනකොටම ඉතුරු 10 හැමම තියෙනවා. පහල මං කියන එක. පහල කතාව. හරි. පියාදි දැන් අපේ කතාවට අපි එන්න ඕනේ. පියාදි දැන් මෙතන හොඳට බලන්න මේ ඡායාරූප දිහා. ඒ කියන්නේ මේ සිද්ධිය දිහා බලන්න. මම මේක ඡායාරූපයක් කියලා කියනෝ නෙමෙයි. මම දැම්මේ මේ ඇත්ත සිද්ධියක් විතර ගන්න බැරි හින්දා. එතකොට මේ සිද්ධිය තුල ඕගොල්ලෝ ජීවත් වෙනවා නම් දැන් ඕගලන්ට මෙතන කුඹුරේ අස්වැන්න නෙලන ගොවි මහතෙක් ගැන අදහස එනවද නැද්ද? ඒ අදහස එනවා නම් පින්වත්නි අතීතය වර්තමාන අනාගත දුර ළඟ හීන ප්‍රණීත සියුම් ඝන බාහිර අභ්‍යන්තර කියන සියලුම සබ්බ සකරමනාම එනවද නැද්ද? ඒ වෙන්තර ඕක විස්තර කරන්න බෑ. මම අහන ප්‍රධාන කාරණා මෙන්න මේකයි. මෙතන ගොවි මහතෙක් ඉන්නවා කියලා ඕගොල්ලෝ තේරුම් ගත්තේ මොකක් මුල් කරගෙනද? අර 11 ඕනේ තමයි විස්තර කරන්න. ඒ 11න් විස්තර කරන්නත් මෙහෙම ගොවියෙක් මෙතන කුඹුරේ අස්වැන්න නෙල්න බව තහවුරු කරගත්තේ කොහොමද? කොහොමද? මොකක් බලලාද? හා? රූපේ. හරි. රූපයක් තියෙන බව කොහොමද තේරුම් ගත්තේ ආයි? රූපයක් තියෙන බව තේරුම් ගත්තේ කොහොමද? ඈ? හරි. හිතට තේරුනේ රූපයක් තියෙන බව මොකෙන්ද? මොකෙන්ද? මොකද? කයෙන්? නෑ මොන කයෙන්ද? කයෙන් කොහමද ඕපේන්නේ? නෑ අතීත මතකයෙන් හිම කරන්න බෑ. අතීත මතකය ගැන කතා කරන්නත් රූපයක් තියෙන බව තේරෙන්න බෑ. මෙතන ගොවියෙක් ඉන්නවා කියලා තේරෙන්නේ මොකෙන්ද? අතීතෙන්ද? ඔය 11 ආකාරය ගැනම කතා කරන්න පුළුවන් වෙන්නේ මෙතන කෙනෙක් ඉන්නවා කියලා තේරෙන්නේ නේද? එහෙම ඉන්න බව තේරෙන්නේ කොහොමද? අන්න හරි ඇහෙන් දකින නිසා. හරිද? මේ වෙන මොනවද මේ අතීත මතකවත් අනාගත ගැන ඒව නෙමෙයි මේ කියන්නේ. ඔය 11 ආකාරයෙන් මේක විස්තර කරනවා නම් අපිට බලෙන් හරි ඇහැට පේන්න ඕනේ. ඒක පැහැදිලිද? ඒක පැහැදිලිද? ආ. ඇහෙන් පෙනුනා කියන එකෙන් විතරක් මෙතන ඉන්නේ ගොවි මහත්තයා කියලා තේරුම් ගත්ත හැකිද? තව මොනවද වෙන්න ඕනේ? හා? හරි හිතේ කතාව හරි. මම අහන්නේ ඇහැයි හිතයි තිබ්බනම් ඇද්ද කියලා. තව මොනවද වෙන්නේ? හරි. ඒ කියන්නේ රූපයයි ඇහැයි හිතයි තිබ්බම ඇද්ද කියලා මං අහන්නේ. ඒ කියන්නේ මේ ගොවි මහතා සම්බන්ධ 100%ක් හරියට නිර්වචනයක් ගන්නද? දැන් ඕගොල්ලෝ බය නැතුව කියවනේ මේක කුඹුරු මේ කුඹුරේ අසන්නෙල්ල ගොවියෙක් කියලා. ඔය 100%ක් ප්‍රත්‍යක්ෂ සාක්ෂිය ගත්තේ රූපයයි ඇහැයි හිතයි කියන තුනෙන් විතරද? හරි. වර්ණයක් කියන එකක් දාගන්නකො වර්ණෙන් විතරද? ක්‍රියාවකින්. මොන ක්‍රියාවකින්ද? නෑ ඕගොල්ලෝ මෙතන අමතක කරන කට්ටියක් ඉන්නවද? කියන්නේ අත්‍තරම ඕගොල්ලෝ මෙතන ගොවි මහතෙක් අස්වැන්න නෙලනවා කියලා ගත්තේ ඇහෙන් විතරද? රූපෙන් විතරද? හිතෙන් විතරද? ඒ කණනාසය දිවසරි එහෙම ඕන්නන්ද ඕගොල්ලෝ? ඕගොල්ලෝ ගොවියෙක් කියලා ප්‍රත්‍යක්ෂ කරන්නේ පිවන්නේ අත්‍තරම ඕගොල්ලන්ට මේ රූපේ පේනකොටම දන්නව නේද? කුඹුරක ඇහෙන සද්ද මේවා. එහෙම තේරෙන්නේ නැද්ද? කුඹුරේ තියෙන සුවඳ මේකයි. පැහැද? ඔය බී ඇටයක් හැපුවාම රහ මේකයි. පැහැද? ඇල්ලුවාම ඝනකම මේකයි කියලා දන්නේ නැද්ද?
දීගෙන මොකද ඔයගොල්ලෝ මෙතන ගොවියෙක් ඉන්න බව 100%ක් ප්‍රත්‍යක්ෂ කරගන්න නම් ඇස කන නාසය දිව ශරීරය මනස කියන හයම ඕනේ පැහැද ඔය හය කොළම හරියට තියෙන කෙනාටයි මේක බය නැතුව කියන්න පුළුවන් මේ ඉන්නේ ගොවි මහත්තයෙක් කියලා හරිද එහෙම වුණොත් තමයි යාට අර 11 ආකාරයෙන් විස්තර කරන්න පුළුවන් වෙන්නේ පැහැද කතාව පැහැදිලිද පැහැදිලිද පැහැදිලි හා ආ එතකොට තේරෙනවද පෙනෙන ඇහෙන දැනෙන හිතෙන ඔය හතර පොළ ඕනේ අනිවාර්යයෙන්ම අර අපි මුලින් කතා කරපු 11 ආකාරය ගැන කතා කරන්න පැහැදිලි මං කියන්නේ ඒ පැහැදිලි පැහැදිලි හරි තේරුණාද දැන් මේකයි වැඩි මට හොඳට හිතලා කියන්න මේ රූපේ පේනකොට හරිද මේ රූපේ නේ මං ආයෙ කියන්නේ මේ රූපේ කියලා කිව්වට අමනාපෙන්න එපා මේ ඇත්ත සිද්ධිය ගන්න මේ සිද්ධියේ මේ කමතේ ඔයගොල්ලෝ ඉන්නව නම් ඔයගලන්ට මේක පේනවනේ හරිද පේනකොට මේ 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 ඡායා දර්ශනේ මේ මේ දර්ශනේ ඔයගලන්ට පේනකොට ඕගොල්ලන්ට ඔය පෙනීමට කැමැත්තක් තියෙනවා නම් ඒ කියන්නේ ඔය පේන දර්ශනෙට කැමැත්තක් තියෙනවා නම් ඔක හොඳට ගිහිල්ලා බලන් ඉන්න පුළුවන් ඒ කියන්නේ ළඟට ගිහිල්ලා බලන්න පුළුවන් ඔය පේන දේට ඔයගොල්ලෝ අකමැති නම් බලන්නේ නැතුව ඉන්න පුළුවන් ඕක ඉතින් හැමදාම පේන එකක් නම් අලුතෙන් බලන්න ඕනි කියලාවත් බලන්න ඕනේ නැහැ කියලාවත් දෙයක් නැහැ ඔය ඉතින් පෙනුනාවේ කියලා ඉන්නවා හරිද මං කියන එක ඒක අර පැහැදිලි නේද මං අහන්නේ මේකයි මං අහන්නේ පින්වත්නි මට හොඳට හිතලා කියන්න මේ ගොවියා කුඹුරේ අස්වැන්න නෙලන දර්ශනයට කැමති නිසා ඒක බලන්න පුළුවන් වෙන්නේත් ඔය දර්ශනයට අකමැති නිසා නොබලා ඉන්න පුළුවන් වෙන්නේත් පෙනුනත් එකයි බැලුවත් එකයි නොබැලුවත් එකයි කියලා අතෑරලා දාන්න පුළුවන් වෙන්නේත් මොකක් දිගින් දිගට පැවතුනොත්ද හරි උත්තරේ හරි හිත පැවතුනොත් හිතත් එක්ක මොකක් පවතින ඕනද බැඳීම කියන එකත් හරි බැඳීම කොතනද පවතින ඕනේ උතන මං ඇහුවේ මේකයි ප්‍රශ්නේ පැහැදිලි නැත්නම් මං අහන්නේ මේකයි මේ ගොවි මහත්තයා පේන දර්ශනයක් තියෙනවනේ ගොවි මහත්තයාව පේනවනේ ඔය පේන දෙයට කැමති නම් ඕගලන්ට බලන්න පුළුවන් අකමැති නම් නොබලා ඉන්න පුළුවන් නැත්නම් ඔහි ඉන්න පුළුවන් ඔය තුනම කරන්න නම් ඔය තුනෙන් එකක් අපි කරනවමනේ අනිවාර්යෙන් ඔය තුනේ එකක් කරනවමයි ඔය තුනෙන් එකක් හරි කරන්ද දිගින් දිගටම නියතව පැවතිලා තියෙන්න ඕනේ මොකද්ද මොකද හරියන්නේ ඒකයි එනේ මාම කියන්නේ මෙහෙමයි ගොවිතැනක් ගොවිතැන් කරන එක නැත්නම් අස්වැන්න නෙල්න එක දිගටම තිබ්බොත් නේ හාමුදුරනේ බලන්න හෝ වෙන්නේ හරි නමුත් ඒක හරියටම හරි උත්තරනේ මේක ඇතුලේ උත්තරේ දිනවා නමුත් උත්තරේ හඩාව නෑ මං කියන්නේ තව ටිකක් හිතන්න ඒ මාම කිය පොඩ්ඩ හරියයි එනේ මාම කියන්නේ මෙහෙමයි කවුරු හරි කෙනෙක් ඉතින් මෙතන අස්වැන්න නෙළුවේ නැත්නම් අපිට බලන්නත් බෑ නොබලා ඉන්නත් බෑ ඔහි ඉන්නත් බෑනේ එහෙනම් මොකද අස්වැන්න නෙලනවා කියන එක නියතව තිබ්බොත්මයි කෙනෙක් ඕක බලනවද නැත්නම් බලන්නේ නැද්ද නැත්නම් ඔහි ඉන්නවද කියලා තීරණය වෙන්නේ හරි කතාව ඒක හරියට හරි මං අහන්නේ කෙනෙක් අස්වැන්න නෙලනවා කියන එක දිගට පවතිනවා කියලා තේරුම් ගත්තේ මොකෙන්ද අන්න ඒකට ආව නම් හරි උත්තරේ දිගින් දිගට කෙනෙක් අස්වැන්න නෙලනවා කියන එක ස්ථිරව තිබ්බනේ ඒ උත්තරේ හරි එහෙම එකක් දිගට තියෙනවා කියලා තේරුම් ගත්තේ මොකෙන්ද ප්‍රශ්නේ තේරෙන්නේ නැද්ද දැන් උත්තරේ ළඟටම එනවා හොදේ දිගටම අස්වැන්න නෙලනවා කියන අදහස මොකක් මුල් වෙලාද ඔයගොල්ලෝ ගත්තේ හිත හරි හිත විතරක් තිබ්බ කියලා ඔක් ගන්න බෑ තව එකක් ඕන කය කියන එක ලොකු උත්තරයක්. ඒක එක තැනකට කොටු වෙන්න ඕනේ තමයි. හොඳයි. හරි. මං අහන්නේ අරමුණ ගත්තේ මොකක් මුල් කරලාද උදේ? සිහිය විහි වුණේ කවුරු හරි කෙනෙක් අස්වැන්න නෙලනවා කියන සිද්ධියටනේ. ඒ සිහිය විහි කරන්නත් අස්වැන්න නෙලන බව තේරුම් ගත්තේ මොකෙන්ද? අන්න හරි. පියානි ඕගොල්ලෝ හැමදෙස්සම මතක් කරන තැන තමයි අස්වැන්න නෙලනවා කියන එක දිගටම පැවතුනා කියලා අපි දන්නේ පෙනීම නිසා. පැහැදිලිද මං කියන එක? දැන් මම පොඩ සල්ලකලා කියන්නම් ඈ. හොඳට බලන්න පින්වන්නි. මේ අස්වැන්න නෙලන එකට අපි කැමති වුණොත් අපි බලනවනේ ඕක. ඕකට අකමැති නම් අපි නොබල ඉන්නවනේ. අපිට ගාණක් නැත්තම් ඔහේ ඉන්නවනේ.
ඔය තුනම කරන්න නම් දිගින් දිගටව නියතව පැවතිච්ච පෙනීම තියෙන්න ඕනද නැද්ද? කාලද මං කියන්නේ? ආ. දැන් නැන්ද කිය උත්තරේ ලස්සන්ට එනවා. නැන්ද ඉස්සලා කිව්වා ඔහොම වෙන්න නම් බැඳීමක් තියෙන්න ඕනේ හාඳුනේ කියලා. ඊට පස්සේ කට්ටිය කිව්වා හිතක් තියෙන්නත් ඕනේ කියලා. ආ. හොඳට බලන්න හරියට හිතලා මට කියන්න උත්තරේ. බැඳීම හටගන්නේ මේ කතාව ඇහෙන්න කොතන ඉඳන්ද? බලන තැන ඉඳන්ද නොබලන තැන ඉඳන්ද ඔහේ ඉන්න තැන ඉඳන්ද නැත්තම් බලන්නත් නොබලන්නත් බලන හෝ නොබලන දෙකේම ඔහේ ඉන්නත් අවශ්‍ය වෙන පෙනීම තැනට ආ මට හොඳට හිතලා කියන්න පින්වන්දි බැඳීමට කියන ඕගොල්ලෝ අහලා තියෙන ජනප්‍රිය වචනේ මොකක්ද බණ අහලා දිනන නම් අහලා දින වචනේ මොකක්ද හිස්තන් දෙකක් කාව කියලා අහලා නැද්ද මොකද්ද තණ්හාව කියන්නේ මට හිතලා කියන්න තණ්හාව වීහෙන්නේ මේ කතාවේට කොතන ඉඳන්ද බලන කොටද බලන් නැතුව ඉන්න කොටද ඔහේ ඉන්න කොටද නැත්තම් පේන කොටද ඈ මං අහන්නේ සරල ප්‍රශ්නයක් මං අහන්නේ බලන කොටද තණ්හාව බිහි වෙන්නේ නැත්තම් පේන කොටද उत्तर मम सर बरी हरदा मम कि दिगिन दिगटव मेतन कुमुरे अश्वन निलन गोई महाते दर्शन तिबुणोत्म बलो नोबलिते मट कम दिगिन दिगट बलिता मेकट मम अकमती नोबल इतना कुमुरे අස්වැන්න නිලන ගොවි මහතෙක් ඉන්න ඕනේද නැද්ද? ඉන්න ඕනේ. එහෙම ඉන්න බව පේන්න ඕනේද නැද්ද? ආ එතකොට පෙනීම නිසාමයි නේද කෙනෙක් බලන්නෙත් නොබලන්නෙත් ඔහේ ඉන්නේ. ඕගොල්ලෝ මං කියන එක හොඳට තේරුම් ගන්න ඕනේ. මට හොඳට හිතලා කියන්න බැලුවත් නොබැලුවත් ඔහේ හිටියත් පෙනීම හැමම තියනවද නැද්ද? අපි මෙහෙම කිව්වොත් මං බලන්නේ නැතුව ඉන්නවා හඳුරුනේ. දැන් තණ්හාව අයින් වෙලාද නැද්ද? මම බලන්න නැතුව ඉන්නව මේ වදිහා. ඒ කියන්නේ තණ්හාව දුරුලාද නැද්ද? තණ්හාව දුරුනොත් ඇවිල්ලා කියන්නේ ඉතින්. හරිද? බලෙන්වත් දුරු වෙන්නේ නැහැ. කමන්නේ අපි බලමින් ඉන්නවා. තණ්හාව දුරුනොද නැද්ද? දැන් මේ වන්දි ඇලෙන ගැටෙන එක ලොකුම ප්‍රශ්නේ. අපිට තියෙන කුඹුරු කොටන මිනිස්සයා දිහා බලනවා වගේ තමයි ඇලීම කියන්නේ. ඒකත් එක තරහ නිසා බලන්නේ නැහැ වගේ තමයි ගැටීම කියන්නේ. දැන් ඔය දෙකේ බැඳීමක් තියෙනවා කියලා තේරෙනවනේ. අපිට හැබැයි ඇලීමකුත් නැහැ ගැටීමකුත් නැත්තම් එතන තණ්හාවක් නැහැ නේද ඇලීමකුත් නැහැ ගැටීමකුත් නැහැ කියන්නේ බලන්නෙත් නැහැ බලන්න නැතුව ඉන්නෙත් නැහැ ඔතන තණ්හාවක් තියනවද නැද්ද ඔතන තණ්හාවක් තියනවද නැද්ද ඒක හරි බලන්න නැතුව හිටියත් තණ්හාවක් තියෙන මොකද පෙනීමක් තියෙනවනේ බැලුවත් තණ්හාවක් තියෙන මොකද පෙනීමක් තියෙනවනේ මං අහන්නේ විශේෂයෙන් බලන්නෙත් නැහැ. ඒ කියන්නේ විශේෂයෙන් බලන්න ආසාවකුත් නැහැ. නොබල ඉන්න ආසාවකුත් නැහැ ඔහේ ඉන්නවා. එතන තණ්හාවක් නැහැ නේද? එතන තණ්හාවක් නැහැ නේද? එතන කොහෙද තණ්හාව තියෙන්නේ? නොබල ඉන්න එකේ තණ්හාවක් තියෙනවා. ඒ කියන්නේ ගැටීමනේ. ඒක හරි. බලන එකේ තණ්හාවක් තියෙනවා. ඒක ඇලීමනේ. ඒකත් හරි. මං කියන්නේ මධ්‍යස්තව හිටියොත් තණ්හාවක් නැහැ නේද? නැහැ නේද? මැදිස්ත වුණොත් තණ්හාවක් තියනව නැද්ද? තියනවා කියලා කට්ටි බලාදුස? තියනවා. නැහැ කියලා කට්ටි බලාදුස? පැහැදිලි මං ආයෙ පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නම් තේරුම් ගන්න. හොඳට බලන්න. ගොවියෙක් කුඹුරේ ඉන්නවා කියලා පෙනීම තිබුණොත්මයි නේද? ඒක බලන්නත් පුළුවන්. ඒක නොබල ඉන්නත් පුළුවන්. ඔහේ පැත්තරලා ඉන්න පුළුවන්. ඔහේ පැත්තකට වෙලා ඉන්නත් ගොවියෙක් අතන අස්වැන්න නෙලනවා කියන පෙනීම තියෙන්න ඕනද නැද්ද? ආ. දැන් මං ආයි අහන්නේ ප්‍රශ්නේ. මධ්‍යස්ත වුණාම තණ්හාව දුරු වෙනවද නැද්ද? පොද උතරේ. ආයි යන්. තණ්හාව නැහැ කියලා කට්ටිය.
දැන් ඡන්ද දායක ටික අඩු වෙනවානේ. එයාට අනේ මැතිවරණේ ලං වෙදි පොඩ්ඩක් වෙනස් වෙනවා විචල්ලේ. අන්න හරි ඒක. ඒ පොයින්ට් එකයි. තණ්හාව ඒ විදිහට තියෙනවා පින්වත්නි. ඒකේ තියෙන තද ගති අඩු වෙනවා. ඇලෙන ගැටෙන තරම් තණ්හාව හොඳට තීව්‍ර නෑ දැන්. හැබැයි අර නිකන් දරණ ගහගෙන නිදාගෙන ඉන්න ණය අපිට හිතෙන්නේ සර නෑ වගේනේ. ඒ තාම පෙනේ පුප්පන්න නැති හින්දා. පෙනේ පුප්පන වගේ තමයි ඇලීමයි ගැටීමයි දෙක. ඕක අපිට හොඳට තේරෙනවා. හැබැයි නිදාගෙන ඉන්නා වගේ මට්ටමක් තමයි මධ්‍යස්ත වෙලා ඉන්නවා කියන එක. ආයි පින්වදී හොඳට බලන්න. මධ්‍යස්ත වෙන්නත් කුඹුරේ ගොවි මහත් එක්ක පේන්න ඕනද නැද්ද? කුඹුරේ වල්ලෙලන අස්වැන්න නෙලන ගොවි මහත් එක්ක පේන්න ඕනද නැද්ද මධ්‍යස්ත වෙන්න? ඒ කියන්නේ එතනත් පෙනීම තියනවද නැද්ද? ආ දැන් පෙනීම තාම දිගටම පැවතිලා නැද්ද? ඒ කියන්නේ පින්වදී බැලුවත් පෙනීම තියෙනවා. නොබැලුවත් පෙනීම තියෙනවා. මධ්‍යස්ත විදියට දැන් මට හොඳට හිතලා කියන්නේ බැලුවාම නම් දුකයි. නොබල හිටියාම දුකයි. මධ්‍යස්ත වුණාම සැපයිද? දුකයි කියලා ගන්න එපා දැම්ම. බලන්නකෝ බැලුවත් පෙනීම තියෙනවා. නොබැලුවත් පෙනීම තියෙනවා. නිකන් හිටියත් පෙනීම තියෙනවා. ඉතින් ඔය තුනෙන් මොකේ හිටියත් පින්වදී පෙනීම එහෙම තියෙනවනේ. පැහැද මං කියන එක. ඔය තුනෙන් මොකේ හිටියත් පෙනීම එහෙම තියෙනවද නැද්ද? තියෙනව නේද? දැන් මං අහන්නේ පින්වදී බලන එක නොබලන එක මධ්‍යස්ත වෙන එක කියන එක නම් අපිට මාරු කර කර යත හැකියි. පැහැද කාලෙකදී ඇලෙනවා. කාලෙකදී ගැටෙනවා. කාලෙකදී මධ්‍යස්ත වෙන්නවා. ඕක කරන්න පුළුවන් නේ. ඔය තුන කොච්චර මාරු කරත් එක දිගට නියතව පවතින පෙනීම තාම තියෙනවද නැද්ද? කද මම එක ප්‍රශ්නයක් අහන්නද? ඇලීම ගැටීම උපේක්ෂාව නම් මාරු කරන්න පුළුවන්. මාරු කරන්න පුළුවන් කියන්නේ ඒක අපිට ඕන විදිහට සාමාන්‍යයෙන් අර්ථයක් ගත්තොත් අපිට ඒක අපි කියන්නේ මෙහෙවන්න පුළුවන් මට්ටමක තියෙනව නේද එහෙනම්? ඇලෙන එකත් ගැටෙන එකත් උපේක්ෂාව වෙන එකක්. මම අහන එකට උත්තරේ දෙන්න. දැන් ඕගලන්ට තේරෙනවා නම් මේ අත්දැකීම කෙනෙක්ට ඕන නම් අපි හිතමුකෝ මේ මේ ඉන්න ගොවියත් එක තරහින් ඉන්නේ කියලා. අපිට බැයිද මෙයත් එක්ක ගිහිල්ලා යාළු වෙන්න? ඊපස්සේ මෙච්චර කල් අපි බලන්න බැරුව හිටපු මේ ගොවිය දිහා අපිට බලන්න බැයිද? පුළුවන්. අපිට බැයිද මෙයත් එක්ක වැඩි වදනයක් නැතුව ඔහේ ඉන්න? පුළුවන් නේද? ඒක ඔයාලට තේරෙනවද පින්වත්නි? ඇලීම සහ ගැටීම සහ උපේක්ෂාව කියන කාරණා තුන අපිට ඕන නම් යම් යම් ආකාර වලින් උත්තේජනය කරලා ඒක මාරු කරන්න පුළුවන්. ඒක පැහැදිලිද? ඒක පැහැදිලිද? ඒ කියන්නේ බලන්නත් නොබලන්නත් මධ්‍යස්ත වෙන්නත් තියෙන කැමැත්ත ආසාව චන්දරාගය තණ්හාව ඕන නම් අඩු වැඩි කරගන්න පුළුවන්ද බැයිද? හොඳටම පුළුවන්. මං අහන්නේ ඔය තුන කොච්චර එහෙමයි කළත් අපිට කවදාවත් මාරු කරනවා තියා හිතන්නවත් බැරි ඔය තුනේම නිත්‍යව පවතින බැඳීම පෙනීම කියන තර මාරු වෙනවද? අර තුන නම් මාරු වෙනවා. සැප දුක උපේක්ෂා සියල්ල මාරු වෙනවා. හැබැයි අර සැප දුක උපේක්ෂාව බිහි වෙන්න තියෙන පෙනීම ඒක දිගට මෙහෙමමයි නේද? මං අහන්නේ ඔකේ වඩා භයානක මොකද්ද පිටවන්නේ? මාරු කරන්න පුළුවන් නේද? මාරු කරන්න බැරි එක. මං අහන්නේ තණ්හාව අඩු වැඩි කරගන්න පුළුවන් තැනද භයානක? තණ්හාව නියතව ඒ විදිහටම තියෙනකද භයානක? එතකොට මං අහන්නේ බලන එක නොබලන එක මධ්‍යස්ත වෙන එකද ඇත්තම භයානක? නැත්නම් ඔය තුනම බිහි වෙන තියෙන පෙනීමද භයානක? භයානක. නමුත් අපි විස්තර විග්‍රහ කරගෙන කරන්න හදන්නේ මොනවද? පෙනීම ඔහම තිබුණාවේ එක්ක බලන්න හදනවා. නැත්නම් නොබල ඉන්න හදනවා. නැත්නම් ඔය දෙකම අතහැරලා ඔහෙයිමු කියලා හිතයි. මං කියන්නේ තේරෙනවද ඔයාලට? තේරෙනවද නැද්ද? පැහැදිලි නැහැ. හිතා හොඳට අහන්න ඕනේ හරි. හොඳට බලන්න පිගන්දි. මට මේ තිරේ දැක්කහම ඈත ගොවියෙක් අස්වැන්න නෙලනවා කියන එකක් පේනවනේ. මම ඕකට කැමති නම් ඕක හොඳට ඇස් එක දාලා බලන්න පුළුවන්. මම ඕකට අකමැති නම් තුන්නොදකින් කියලා යන්න පුළුවන්. මට ගාණක් නැත්තම් ඔය ඉන්න පුළුවන්. මං අහන්නේ හරිෂෝක් අද මෙයා අස්වැන්න නෙලනවා කියලා සතුරු වෙන්නත් තුන්නොදකින් මේ වගේ එකෙක් මගේ කුඹුරට ආවා කියලා දුක් වෙන්නත් මොන වුණත් මට මොකද කියලා පැත්තකටලා ඉන්නත් කෙනෙක් කුඹුරේ ඉන්නවා කියන එක පේන්න ඕනද නැද්ද? පෙනීම කියන එක දිගටම පවතින්න ඕනද නැද්ද? ඒකෙන් සතුටු වෙන්න හෝ දුක් වෙන්න හෝ මධ්‍යස්ත වෙන්න
කියන්නේ පෙනීම දිගටම තිබුණොත්ද නැද්ද අල්ල ගන්නත් ගහ ගන්නත් පැත්තකට දාලා ඉන්නත් පුළුවන් වෙන්නේ පෙනීම තිබුණොත් නේද එතකොට මට හොඳට හිතලා බලලා කියන්නකෝ මේකේ එක දිගට පැවතිලා තියෙන්නේ බලන එකද නොබලන එකද නැත්තම් පෙනීමද වඩා භයානක මොකද්ද එක දිගට අපිත් එක්ක අතහැර ගලවන්න බැරුව ඉන්න එකද භයානක නැත්තම් අපිට මොන හරි විදිහකින් ගලවන්න පුළුවන් එකද භයානක නේද ගහට පොත්ත වගේ ඇලවිලා ඉන්න එක තමයි භයානක මොකද ඌව ගලවන්න බෑ දැන් මං ඉන්නේ බහැල්ද හරි පින්වත් උතන බලන්න මම මුලින්ම කතා කරපු කාරණා ටික පෙනෙන තැනම පෙනෙනකොටම අර ගොවි මහත්තයා ඉන්නේ දුරින්ද ළඟින්ද හරිද සියුම්ද ඝනයිද අතීතද වර්තමාන නාගරද ඔය 11 ආකාරයම බලනකොටද තේරෙන්නේ පෙනෙන තැනම තේරෙනවද බලනකොට නෑ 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 හිතන්න ඕනේ ගොවි මහත්තයෙක් ඉන්නවා කියලා පේන තැනම ඔය 11 තියෙනවා ආයි බලන්න ඕනේ නෑ ඔය 11ට පේනකොටම 11 තියෙනවා හරිද කියන්නේ ඔයගලට තේරෙන්නේ නැද්ද ලොකුම බැඳුම පටන් ගන්න කොහෙද කියන එක පෙනෙන තැන පහල දැන් තණ්හාව ෂේ වෙන්න ඕන නම් තණ්හාව නිරෝධ වෙන්න ඕන කියලා අහලා තියෙනවා නම් තණ්හාව නිරෝධ වෙන්න ඕනේ කොතනද බලන එකේද බලන්න නැති එකේද පේන එකේද ඈ පේන එකේ ඔල තණ්හාව දුරු ගන්න හදන්නේ කොහෙද බලන එකේ මන්නේන් කියන විදිහක් බලන එක තණ්හාව දුරු කරන්න හදන විදිහ. ඔය රූපෝ හේ තිබුණාවේ. අපි බලන්න නැතුව ඉන්නවා. ඔන්න සමහර කට්ටිය තණ්හාව දුරු කරන විදිහ. සමහරට දන්නවා ඔතන ඉතින් ඇත්තටම ගොවිය කියලා කෙනෙක් නෑනේ හාමුදුරනේ. සතර මහා ධාතුවක් තියෙන. සුද්දාසිට ගන්න තියෙන්නේ. ඒ ඉඳන් ඉතින් ඇලෙන්න ඕනේ නෑ. තව එතන රූපයක් නෑනේ. ඒ හින්දා ඇල්ල වැඩක් නෑ මේ ඔක්කොම හිතේනේ. කොහෙද හොරට තේරෙන්නේ නැද්ද අවසානයේදී? පේන එක හැම තිනවා කියන්නේ. ගොවියෙක් පේන්නේ සුද්දාශක පේනවා හරිද දැන් ගොවියෙක් පේන්නේ මොන හරි දෙයක් පේනවා يعني ආයෙත් ඉතින් එතනමනේ ඔයාල පොඩ්ඩක් මම මේ කියන එක ටිකක් තීව්‍රව හිතුවා ඔයාලට තේරෙපි ගනි අපි මුළු ජීවිතේම පෙනෙනවා කියන එක ස්ථිරවම පවත්වන් ඉනවා බලන නොබලන උපේක්ෂාවෙන් එක මාරු කර කර පේනවා කියන එක නියතයි පේනවා කියන එක දිගටම එකටම තියෙනවා මේ බලනවද නොබලනවද උපේක්ෂාව ඉන්නවද කියන තුන තුනක් වෙනස් කරනවා මෙන්න මේ වෙනසට තමයි අපි හිතාගෙන ඉන්නේ මේ නිවන් දකින්නවා කියලා මෙතන තියෙන්නේ මොකද්ද පින්වත්නි මෙතනද භයානකම තියෙන්නේ මෙතනද ඇයි පින්වත්නි මේක දිගටම ස්ථිරව පැවතිලානේ ඒ කියන්නේ බැඳීමක් හටාරගෙනනේ තනක් පැවතිලානේ පැහැද තනක් පවතිනවා කියන්නේ බැඳීම මෙතන තියෙනවමයි පැහැද පැහැද මම ඔගේ පොඩි කාරණාවක් කියන්නද ඔයාලට කියන්නේ ඔයාලට සමහරවිට හම්බෙයි මේ වගේ දර්ශන කෙනෙක් කියන්න පුළුවන් මේ රූපය හටගෙන පැවතිලා නැති වෙනවනේ හරිද රූපය මොන හරි දෙයක් ඉපදිලා නැති වෙනවනේ මං අහන්නේ එහෙම බැලුවොත් තණ්හාව ගැලවෙනවද නැද්ද හොඳට ඉතලා කියන්න ඕනේ මොන හරි රූපයක් තියෙනවා හරිද මේක ඉපදිලා මැරිලා යනවා එහෙම දැක්කනම් නැත්තම් හටගෙන නිරුද්ධ වෙනවා එහෙම දැක්කනම් තණ්හාව ගැලවෙනවද නැද්ද वचने हरी पैदा मत मंगाने को प्रश्न पैदा अन्न පිවන්නේ හොඳට බලන්න දෙයක් ඉපදිලා නිරුද්ධ වෙනවා කියලා පේනවද නැද්ද ආයි මොකද්ද ඔය කියවන්නේ ඉතින් පෙනීම හැමමයි එහෙනම් වැඩක් නැති කතාවක් ඔය කියන්නේ ඇයි බන්දි පෙනීම නියතවම පැවතිලා ඈ හරිද දැන් දෙයක් ඉපදිලා නිරුද්ධ වෙන එක තේරුණාද ඉතින් ඒක තේරෙන්න දිගටම පේනවනේ දැන් අපේ ලොකු ප්‍රශ්න කොහෙද තියෙන්නේ ඉපදිලා නැති වෙන එකද ඒක පේන එකද ඒක පේන එක නේද මම මෙහෙම අකහන්න දැන්. දැන් මම පොඩ්ඩක් සූක්ෂම කරනවා නේ. ඕක පේන් නැති වුණා නම් හරිද නැද්ද? දැන් ඔයාලට තේරුණානේ මෙතන බලන නොබලන මධ්‍යස්ථ වෙන එකනේ මේ ප්‍රශ්නේ. පෙනීමටමයි ප්‍රශ්නේ අවිලා තියෙන්නේ කියලා. හරිද ඒක? ඔතන පෙනීම ඉස්සෙල් නිසානේ මේ ප්‍රශ්නේ. ඒක පැහැදිලි නේද?
එනේ බැඳීම එන්නේ පෙනීමට කියලා තේරෙනව නේද? තණ්හාව බියෙන්නේ පෙනීම මත කියලා. මම ඔබට ඒක මූලාශ්‍රය කියනවා. උදාහරණ මතක් කරනවා. චක්කුම් ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති කියලා. ඊටුටි මම තාම කිව්වේ නැහැ. ඒ වචනේ අර්ථය මොකද්ද? මහනි ඇසමයි ප්‍රිය සාත මధుර. එතනම තණ්හාව හටගන්නේ. ඇහැ කියන්නේ පින්වත්නි බලනවා කියන දඩ නෙමෙයි. මම ඔබට නිකන් ප්‍රායෝගික උදාහරණයක් කියන්නම්. ඇස් කන්නඩි ගන්න ගිහලා දින්න ඇඳනවා වල. ගිහලා දිනවනේ. යන්න නොලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඇස් කන්නඩි ගන්න ගියාම ඒ ඇස් කාච සපේන කට්ටිය ඔයගලන්ගෙන් අහන්නේ මොන ප්‍රශ්නද කියලා මට කියන්න. මම ප්‍රශ්න දෙකක් අහන්නම්. ඔයගලන්ගෙන් අහනවද? ඇහැ දැන් මේ කාලේ බලනවද කියලා දහන්නේ. ඇහැ මේ කාලේ බලනවද කියලා දහන්නේ. අන්නයි. ඒගොල්ලෝ අහන්නේ ඇහැ බලනවද කියලා නෙමෙයි. ඒගොල්ලෝ අහන්නේ ඇහැ පේනවද නැද්ද කියලා. ආ එතකොට තේරෙනවද? ඇහැ කියන්නේ පේන මට්ටමට. බලන්නේ අපි යෝග තව ඉස්සරහට රංගි. හරිද? හරිද කතාව? ආ දැන් මං අහන්නේ පෙනීම කියන එක ස්ථිර නිසානේ මේ ඔක්කොම බැඳී වෙන්නේ. හරිද? පෙනෙන්නේ නැති වුණොත් මේ ටික අමාරුයි. හරි? මේ ටික අමාරුයි හැලලා අහන්න ඕනේ. හරි? පෙනෙන්නේ නැති වුණොත් පෙනෙන්නේ නැති වුණොත් මේ බැඳීම නතර වෙනවද නැද්ද? මං අහන්නේ පෙනීම නැති වුණොත් බලන එක නෙමෙයි මං කියන්නේ ආ දැන් පෙනීමම නැති වුණොත් මේ ප්‍රශ්නේ ලෙහන්න පුළුවන්ද බැයිද? ඒ කියන්නේ තණ්හාව ඉවරනවද නැද්ද? මං අහන්නේ දැන් අපිට ඔක්කොම ප්‍රශ්නේ තේරුණානේ තණ්හාව වඩගන්නේ පෙනීමත් එක්ක කියලා. එනේ පෙනීමමයි අතරම බැඳීම කියලා තේරුණා නේද ඒක? මේ බලන නොබලන ඔහේ ඉන්න ගැන කවර කතාවද? ඔය තුනෝ විවිනේ පෙනීම මත නම් එහෙනම් තණ්හාව ඉදෙන පෙනීමට. මං අහන්නේ පෙනීම මොන හරි විදිහකට නැති කළොත් වැඩේ හරිද නැද්ද? ඔයාලන්ට මෙතන මං කියපු එක පැහැදිලි නම් ඔයාලට තේරෙනවන කාරණාවක් තියෙනවා. අපි පින්වත්නි තණ්හාව කියලා හිතාගෙන ඉන්නේ මේ ඉතාලි මොන්ඩිසෝරි මට්ටමේ තැනකට. අපිට හිතෙන්නේ ඔත ඒකම ගන්න අහන්න මෙන්න මේ තේක හෙන බැඳීමෙන්, ඒ කියන්නේ කෙල පෙර පෙර විවුවක් තමයි තණ්හාව. හරිද? මේකට කෙල පෙරෙන්ඩත් මේක තේ බව තේරෙන්න ඕනද නැද්ද? තේකක් බව තේරුණාම නේද කටට කෙල උනන්නේ හොඳට බොන්න ඕනේ කියලා. එතකොට මේකේ වැඩිම තණ්හාවේ දෙන්නේ බොනකොටද තේ කියලා තේරෙනකොටද? මම එකක් අහන්න ඕනගේ. පෙනෙන, ඇහෙන, දැනෙන, හිතෙන මට්ටමින් තොර වෙලාවක් ගැන අදහසක් තියෙනවද? මම කියන්නේ බලන නොබලන අදහස නෙමෙයි. පෙනෙන, ඇහෙන, දැනෙන, හිතෙන. ඔය හතර පොලෙන් තොර අදහසක් ඔයගොල්ලෝගේ ජීවිතේ තියෙනවද? බලන අවස්ථාව දිනන නොබලන අවස්ථාව දිනන ආහන අවස්ථාව දිනන ආහන නැති අවස්ථාව දිනන විඳින අවස්ථාව තියෙනවා විඳවන අවස්ථාව දිනන හිතන අවස්ථාව දිනනවා හිතන් නැති අවස්ථාව දිනන ඔය ටික දිනන හැබැයි ඔය ඔක්කොම ඔහොම මාරුණාට පෙනෙන ඇහෙන දැනෙන හිතන කියන එක වෙනස් වෙලා නැේද කවදාවත් මම කියන්නේ පහද ආහන එකට ගියොත් නැන්ද ඉස්සල කියවුවනේ නැන්ද ඉස්සල මට කිව්වේ මේක හරි ආවම දැන් ඔබහන්සේ පෙනීම ගැන කිව්වට ඉතුරුටි එහෙම දිනවනේ මම ඒක නොකිව්වේ ඒකත් සම්බන්ධ කරලා හිතන්න කියන එක මම ඒක පොඩ්ඩක් කියන්නම්. මට හොඳට මේක ඉතල කියන්නකෝ. මෙහෙම ගන්න. සද්දයක් ඇහුණනේ. සද්දයක් ඇහුණනේ. ආයි අපි යන් කන් පෙන්වන්න පුළුවන් දොස්තර කෙනෙක් ළඟට. ඔය දොස්තර අහන්නේ මේ කාලේ කණෙන් අහනවා කියලාද කනට ඇහෙනවා කියලාද? ඒකෙන් තේරෙන්නේ ඕනනේ පින්වදී ඒ වෛද්‍යරු ප්‍රතිකාර කරන්නේ මූලික තැනට කියලා. අහන එකට නෙමෙයි උළු ප්‍රතිකාර කරන්නේ ඇහෙන එකට. ඇයි ඒ? ඇහෙන බව තිබුණොත්මයි අහන්නත් නොහන්නත් පුළුවන් වෙන්නේ. පැහැද මං කියන්නේ ඒක. ඔබ ප්‍රායෝගිකව හොඳට ගත්ත කිව්ව කතාවයි. පෙනෙන එක තිබ්බොත්මයි බලන්න හරි නොබලන්න හරි පුළුවන් වෙන්නේ. ඒ වගේ ඇහෙන එක තිබ්බොත්මයි අහන්න හරි අහන්න නැතුව හරි ඉන්න පුළුවන් වෙන්නේ. හරිද? මං ආයි අහන්නේ ඔයගොල්ලන්ගෙන් අහන්න හෝ නොහන්න තියෙන්න ඕනේ මොකද්ද? ඇහෙන එක.
එතකොට මේකේ වඩාම වැඩකාරයා කවුද? අහන එකද නොහන එකද? අහන්න ඕන නොහන්න ඇහෙන එක. ආ. ඔයගලට මේකෙන් මේක තේරෙනවද එක දැන තේරුම් ගන්න. අපි අහන නොහන එක ජීවිතේ මාරු කරනවා. ඒකට අපේ සමහර දවස් වලට කැමැත්ත අකමැත්ත දෙකම තියෙනවා. හැබැයි නිරන්තරයෙන් නිරතුරුව ඉපදිච්ච දවස් ඉඳන් අපිට ස්ථිර කැමැත්තක් තියෙනවා ඇහෙන එකට. අහන්නත් නොහන්නත් කැමැත්ත අපේ මාරු වෙනවා. ඒක හරි. හැබැයි අහන්නත් නොහන්නත් ඇහෙන්න ඕනි කියන එක දිගටම පවතිනවා. ඒක පැහැදිලිද? ආ. දිව තව මොනවද? නහය, ශරීරය, ඔය මොකද වෙන්නේ? විඳින එක සහ විඳවන එක. අපි කාලයකට ඔය විඳිනවා. කාලයකට ඔය විඳවනවා. විඳින්නත් විඳවන්නත් දැනෙන්න ඕනද නැද්ද? ඒක බලන්න. අපි අහන්නේ දිවෙන් රස බලනවා කියලාද දිවට රස දැනෙනවද කියලාද? නහයෙන් සුවඳ විඳිනවද කියලා අහන්නේ නහයට සුවඳ තේරෙනවද කියලා අහන්නේ. ඒ කියන්නේ දැනෙනවද කියලා අහන්නේ. පහද මං කියන එක. ඔතන හොඳට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන අපි මේ අර්ථය. දැනෙනවා කියන එක ස්ථිරව නියතව ඒ බැම්ම ඒ බැඳීම දිගටම ජීවිතේ පැවතිලා තියෙනවා. ඒක පැහැදිලිද? ඔය බැඳීම මුල් කරගෙන තමයි කෙනෙක් විඳින්න යන්නේ කෙනෙක් විඳවන්න යන්නේ. ඒක පැහැදිලිද? මම මේකේ ඔයගලන්ට පෙන්නුවේ උපමා වල ටිකකින් මම පෙන්නුවේ මේකයි. බලන්න අපේ බැඳීම පටන් ගන්න කොහෙද කියන එක. පැහැදිලිද? දැන් මෙහෙම කෙනෙක් තර්කයක් ගෙනාවා. ඉතින් හාමුදුරුවෝ තණ්හාව ගැන තේරෙන්න නම් මේ ලෝකෙ දින ඔක්කොම ආස්වාදනික විඳලා වණන් හරි කියලා. මට හොඳට හිතලා කියන්න මේ ලෝකෙ සියලුම ආස්වාද විඳිනකොට ඒ වචනින් බලන්නකෝ. විඳිනවා කියන්නේ දැනෙන එක ඉක්මවලද නැද්ද? දැනෙන එක ඉක්මවල නේද විඳින්න යන්නේ? මං අහන්නේ කොච්චර විඳත් විඳෙව්වත්. උල හොඳට අහන්න ඕනේ. කොච්චර විඳත් විඳෙව්වත් දැනෙන එකේ ප්‍රශ්නේ තේරුම් ගන්න පුළුවන්ද මේ? උපරිම විඳිනවා. උපරිම විඳවනවා. ඒ කොච්චර කළත් දැනෙන එක ප්‍රශ්නයක් කියලා තේරෙනවද? තේරෙනවද නැද්ද? අපි මෙහෙම ගත්තොත් මේ ලෝකෙ දින ඔක්කොම රූප ටික බලලා ආවම මට තණ්හාව තේරෙනවා කියලා කිව්වොත්. හරිද? බැලුවත් දැන් තියෙන එක්ක බලනවා නැත්නම් නොබල ඉන්නවනේ. කොච්චර හරි බැලුවා කිව්වත් කොච්චරයි නොබල හිටියා කිව්වත් පෙනෙන එකේ දෝෂේ හම්බෙනවද? හම්බෙන්නේ නැහැ නේද? හැබැයි බලන්නත් පෙනීම එහෙම්ම තියෙනවා. නොබල ඉන්නත් පෙනීම එහෙම්ම තියෙනවා. ඒ වගේ විඳින්නත් දැනෙන එක එහෙම්ම තියෙනවා. විඳවන්නත් දැනෙන එක එහෙම්ම තියෙනවා. මේකේ පින්වත්නි මතක් කරන්නේ පෙනෙන ඇහෙන දැනෙන හිතන කියන මූලික තැන තේරෙන්න ඕනේ. නැතුව ඊට එහා ගියව තේරුණා කියලා මෙලෝදයක් වෙන්නේ නැහැ. ඒවා කොච්චර තේරෙනවත් අර මූලික පදනම එහෙම්මයි. මූලික බැඳීම එහෙම්මයි. ඒ කියන්නේ උතන මොකද්ද වෙන්නේ? ගොනාව කණුවට බැඳලා තියෙන්නේ පින්වත්නි. ලණුව පොඩ්ඩක් දිගයි එච්චරයි. ඌ කොහොමද බැඳලා ඉන්නේ? ඒ කතාව බලන්න. ඒකයි පින්වත්නි කියන්නේ මම අර මුලින් මතක් කරේ නාගිත මහරතනවාසී කතාව. උන්වහන්සේලා මේ සසර බලන්න හැමදාම යහපතේම හික්ුණා විතරයි අයහපතක් කළේවත් නැහැ. ඒ හින්දායි මෙච්චර සුඛසහගත ප්‍රතිපදාවෙන් රහත් වෙන්නේ. අද අපි මුළු ජීවිතේ කැප කරලා කළා. ඉපාම වෙනවා මේ ධර්මයේ කියන එකත්. අයි එච්චරට කටෝරයි අපිට දැන්. ඉතින් තේරුම් ගන්න අපි සසර පුරුදු කරලා තියෙන්නේ හොඳ යහපත් දේවල්ම තමයි කියන එක. ඒක නෙමෙයි හොඳ අනිත් පැත්ත පුරුදු කරලා තියෙන්නේ. ඒකයි ප්‍රශ්නේ. හැබැයි අපි අද හරි ඉඳන් හික්මුණොත් හරියට කරන කාලෙට කරපු විදිහට අස්වැන්න යම්සේ ලැබෙනවද? වී වැපුවාම වීම ලැබෙන යම්සේද යහපත කළොත් යහපත ලැබෙනවමයි. හරි? ඔබ බුදුහාඳුර කියන්න ඕනේ නැහැ උනේ ධර්මතාවය. හරි? ඒ දේ නුඹට. හරි. තේරුණනි මම මෙච්චර මේක උලුප්පු උලුප්ප පෙන්වන්න ගෙනාවේ එක කාරණා. ඔගලොට අමතකුණාට පින්වන්දි අපි සසරේ ලොකුම බැඳුවෙන් බැඳලා ඉඳලා තිනවා අපි දන්නේවත් නැහැ. අපි කාලයකට පින්වන්දි හිතනවා අපි දැන් ඉස්සර වගේ රූප බලන්නේ නැහනේ. ඒ හින්දා තණ්හාව අඩු වෙලා කියලා. අපි කාලේ දැන් අපි කලින්ට වඩා රූප බලනවනේ. ඒතර අපිට හිතනවා අපේ තණ්හාව වැඩි වෙලා කියලා. ඇත්තට පින්වන්දි උතන මහලුකු තණ්හාවක් නෙමෙයි තියෙන්නේ. බලන්නත් නොබලන්නත් පේනවා කියන තැන තණ්හාව දිගට එක විදිහට පවතී. හොඳට බලන්න බැරි කාලයක් තිස්සේ මොන හරි දෙයක් මෙහෙම කරමු. අපි ගමු මෙහෙම ගමු. අතුරු කිල්ලක් අරගෙන පොළොව උඩ තියලා දිනවා කාලයක් තිස්සේ.
පළවෙනි දවස් දෙක බලනකොට නම් එච්චර තේරෙන්නේ නැහැ ඔක මුල් ඇදලා බව. මාස විතර විතර පස්සේ බැලුවම මුල ඇදලා තියෙනවා අක්කර ගානක් ඇතුළේ. ඕගොල්ලෝ හිතනවද ගලවන්න ලේසි කියලා? පියානි බලනවා සහ නොබලා ඉන්නවා කියන්නේ හරියට ගහේ අතුරු කිලි බානවා වගේ ඕක ඕනේ කියන එකට දැන්. හැබැයි අතුරු කිලි බාණ්ඩත් අතුරු කිලි හැදෙන්න මුල ශක්තිමත්ව තියෙන්න ඕනේ නේද? ඒ වගේ බලන්නත් නොබලන්නත් පිනීම දිගටම තියෙන්න ඕනේ නේද? ප්‍රඥාවන්තේ උගුල්ලන උගුල්ලන්නේ අතුරු කිලිද මුලද? මං අහන්නේ පිටින් මුල උගුල්ලන ලේසි කිලිද නේද? ඇයි කාලයක් තිස්සේ මුල් ඇදලා? හරි. ඔගොල්ලෝ හිතන්නේ පිටින් මේ ලෝකේ ප්‍රශංසාවට ලක් වෙන්නේ හැමෝටම කරන්න පුළුවන් දෙයක් කරාමද? නැත්නම් කාටවත් කරන්න බැරි දෙයක් කළොත්ද? ඒක තමයි සත්‍ය අවබෝධය කියන්නේ. හැමෝම කරන දෙකයි පණහැ වැඩ කරලා සත්‍ය අවබෝධය ලබන්න බැහැ. දෙකයි පණහැ වැඩ කියන්නේ හැමෝම කරන්නේ යහපත නෙවෙයි නේද? හැමෝම බොහෝ දුරට යන්නේ අයහපත. ඒ හින්දා ඒකෙන් ලැබෙන ප්‍රශංසාවක් නෑ නින්දාවක්මයි. කලාතුරකින් කෙනෙක් තමයි යහපතෙහි හික්මෙන්නේ. එයාට ප්‍රශංසාව නිකම්ම තියෙනවා. ඒ යහපත් කෙනාට ඒකාන්තයෙන්ම කෙරවලට වෙන්න පුළුවන්. හරි මම පෙන්නමින් ආවෙ මේ කාරණා. දැන් අපි මම අපි කතා කරපු කාරණා ටික මම පොඩ්ඩක් උත්සාහ කරන්නම් ඇඳලා පෙන්නන්න. හැබැයි ඔයගොල්ලන්ට පොඩ්ඩක් බලන්න වෙනවා පොඩ්ඩක් හොඳට ඇහැ තියලා බලන්න වෙනවා නැත්නම් පේන එක නැහැ. හරි. මෙන්න මේ මයිදුව පේනවා කියලා නේ? පේනවනේ? හරි පේනවා. මං බානවා ආයිත් අහුවත්. බලනවාද කියලා නේ මං කියන්නේ. පේනවා කියලා. හරිද? එහෙනම් වදනින් බලා ගන්න. හරිද? පියවදී මෙතන අපි ගමු ගොවියා කියන එක ඕගොල්ලෝ බලන්න කලින් ඕගලන්ට මොකද වෙන්න ඕනේ? ඇහෙන් පේන්න ඕනේ. හරිද? ගොවියාගේ කටහඬ අහන්න කලින් කටහඬක් තියෙන බව ඇහෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙතන ඇහෙන්න ඕනේ. ඒ වගේම නාසයෙන් විඳින්න ඕනද දැනෙන්න ඕනද? දැනෙන්න ඕනේ. ඊට පස්සේ ගත්තොත් දිවෙන් දැනෙන්න ඕනේ. ඊට පස්සේ ගත්තොත් ඇඟෙන් දැනෙන්න ඕනේ. හොඳට මට හිතලා කියන්න මේක. ඉතුරු වෙන්නේ කවුද? ඉතුරු වෙන්නේ කවුද? ඔයා පහම ගියාම ඉතුරු වෙන්නේ කවුද? මනස නැත්තම් හිත. මට හොඳට හිතලා කියන්න. දැන් පිටින් අපිට මේ තියෙන ප්‍රශ්න වල භයානකම මේකනේ. අපිට ඕවා ගැන හිතනවා හිතනවා අපි ඕවා ගැන ඉවරයක් නැහැ නේ. අරක මෙහෙම වෙයිද මේක අරහෙම වෙයිද හිතනවා හිතනවා ඉවරයක් නැහැ. සමහර කට්ටිය කරන්නේ හිතන්නේ නැතුව ඉන්නවා. හරිද? හිතන කෙනාට වඩා හිතන්නේ නැති කෙනා සැහැල්ලුවෙන් ඉන්නවද නැද්ද? හිතනවට වඩා හිතන්නේ නැතුව ඉන්න එක සැහැල්ලුද නැද්ද? සැහැල්ලුද නැද්ද? කොහොම අපිද? මේ ඔක්කොම කයි කතන්දර හිතන එකනේ පා වෙන මලවදේ. හිතන්නේ නැතුව අතල්ලා දානවා. හරිද නැද්ද? ඒක හරි. මම කියන්නේ හිතන ඔක්කොම අතහැරියොත් හිතන්නේ නැතුව හිටියොත්. ප්‍රශ්න නැවගිනි. තේරුණා? ඒක හරියට හරි. ලෝකෙට හරි. හිතන එක අතහැරලා හිතන්නේ නැතුව ඉන්න එකෙන් සැහැල්ලුවක් තියෙන බව මාත් පිළිගන්නවා. මං ආයි අහන්නේ හිතන්නත් හිතන්නේ නැතුව ඉන්නත් හිතෙන්න ඕනද නැද්ද? හිතෙන එක හැම කෙනාගේම මනසේ නිරන්තරයෙන් තියෙනවද නැද්ද? හිතෙන එක තියෙනවා. ඔන්න ඔය හිතෙන එක මුල් වෙලා තමයි කෙනෙක් හිතන්නේ කෙනෙක් නොහිතයි. ඒකත් වෙනවද? හිතන එකත් නොහිතන එකත් දෙකම බිහි වෙන්නේ හිතේන හිතෙන එක මත. ආයිතින් අනි හොඳට මට බලලා කියන්න මේකේ ගොවියා කියලා හිතන්න ඕනේද පෙනෙන තරම හිතෙනවද නැද්ද? පෙනෙනකොටම හිතිලා ඉවරයි නේද? හිතිලා කියන්නේ හිතෙන තැනට ඇවිල්ලා. හිතලා ඉවරයි නෙමෙයි ඈ. හිතිලා ඉවරයි. ඒ කියන්නේ පේනකොටම හිතෙනවා. ඒක පැහැදිලිද? මං ආයි ප්‍රශ්න කෙරුවොත් ඕගොල්ලෝ කවදාවත් ජීවිතේ අත්දැකීමක් ලැබලා තියෙනවද? හිතෙන එක නවත්තපො. හිතෙන එක නවත්තපො. හිතන එක නවත්තපු නෙමෙයි ඈ. හිතන එක නවත්තපු. එහෙම අත්දැකීමක් තියෙනවද? මං ඉස්සෙල්ලා පේන එක නවත්තපු තැනක් තියෙනවද කියලා? ඒව තමයි අපිට හිතෙන්නේ. එහෙනම් එන්ද කියන්නේ පේන එක නවත්තන්න නම් මැරෙන්න ඕනේ හැමතුනේ කියලා. එහෙම තමයි අපිට දැන්ට හිතෙන්නේ. නමුත් ඒක එහෙම වෙන්නේ නැහැ. ඒකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ අත්‍තර මේ සාධාරණ උත්තරයක්. දැන් මේ පේන තැනම නම් ප්‍රශ්නේ. පේන එක නතර කරගත්ත නම් මොනවාරි විදියකට මේ බැඳීම ඉවරයි. නැද? යමි දෙන්නද? පෙනීම වුණා ප්‍රශ්නේ. පේන එක මොනවා විදියට නතර කරවොත් මේ ප්‍රශ්නේ ඉවරනේ. ඒකට අපි දන්න උත්තරේ මොකද්ද? මැරෙන එක.
धारण के लिए हित हित कियातन उपकरण अग्निमी हित कियातन उपकरण अग्निमी हितन उपकरण हितन उपकरण हितन उपकरण नत्र मेक हितने पहल मम्मी को हितनवाद मे वचन बलुआ पेनवा एहेनवा दैनवा हितनवा की पाल दिट सुत दंड कटे दिन तेनाव आसा चंदे कैमेत रागे लोभे तब सेनेहस आदरे गौरवे वगकी पटंगणी को पेनेन एहेन दनेन हितन दनट बलन अहन विदिन हितन दनट निमे होदे पेनेन एहेन दनेन हितन दनटाई ओय सियलुम लोभ द्वेष मोह यदि अपि हितन नति तन होक पहल मूलिक बेदी माटगण्य मेतन मूलिक गटी माटगण्य मेतन उपेक्षा मूलिक बेन्नी मेतन पहल सरल प्रश्न पटंगण्य मेतन पहल पहल दिन तब पोड़ीतन मेके बेरूंग अरे मम नवा तब तक पेनी मम नाम प्रश्न पेन नति उना खरीद पेनी मम नाम प्रश्न ऐसेने का नाम प्रश्न दलने का नाम प्रश्न हितने का नाम प्रश्न पेने नति उनोत एहेन नति उनोत दने नति उनोत हितेन नति उनोत मे वेडे हरिद नत हितला कियान हरि हरि ने हरि मोगो हितने पेन एहेन दलने हितने का आयंग उना ना मे का हरिद नत उदाहरण अभी दंड मेक मन सिंह दकुनोदेन शर्ट क्या दंडिपा हरिद दाट पेन लकू कुबूर शर्ट के बलाकूण गोवियक् पेनुना बेलुआ मे मंकी अने पेनुना इतकोट ओगोलो की पेन तन बंदर तीन मे मंगे देवनी सैड प्रश्न क्या हुआ पेन नति उना हरिद मम्मी लगे प्रश्न आके हुए पेनी मन प्रश्न पेन नति उना हरिद गया दमे कुबुर दिया बल दें बल गोभी एक को पेन होता गोभी एक को पेन होता पेन मंगाने हुंदट मट हितल किया मेतन गोभी एक पेन ने नह किया गोविया किया पेनी मक नह किया नहीं गोविया किला अहने का नह किया नहीं දැනෙන එකක් නැහැ කියන එක නේද හිතෙන එකක් නැහැ කියන එක නේද මෙහෙම වුණා නම් තණ්හාව ගෙවෙනවද නැද්ද ගෙවෙනවද නැද්ද ගෙවෙනවා කියන කට්ටිය يعني සරලම වචන කියන නිවන් දකින්න කියන කට්ටිය අත උස්සන්න ඉතින් බය නැද සුළු කොහොමහරි ප්‍රශ්නේ ඉවරයි කියලා ඉතන කට්ටිය පොඩ්ඩක් කියන්න पेनीम गेनीम संबंध कथा तेरुआन बेदीमेदीमणिणी बेदम हटगा अयुना बेदम हटगंड बरीवे इक तार साधारण मंकी बुरी मेन मंकी दलंड मिथन कलिंग गोविना एक गोविया गोविया संबंध पेनीम नहकी एक याने तन्हाव आयिंगलाद नहीं थे आयिंगलाद नहीं थे
නෑ නෑ කුඹුර නෙවෙයි මං මේ කියන්නේ ගොවියා ගැන කියන්නේ කුඹුර පේනවා දැන් මේක මට පෙන්වන්න බෑ නැත්තම් ඒකයි මං ගොවියා විතරක් අල්ලලා ඒක ලොක් කරේ කුඹුර පේනවා ඒක ඇත්ත ඒක ගැන බය වෙන්න එපා මං අහන්නේ ගොවියා පේනවද නැද්ද ගොවියා පේන්නේ නෑනේ දැන් එහෙනම් මං කියන්නේ ගොවියා පේනවද නැද්ද පේන්නේ නෑනේ ආ ඒ කියන්නේ අපිට කලින් ආපු ප්‍රශ්නේ දැන් ලෙහිලාද නැද්ද පෙනීම නම් ප්‍රශ්නේ දැන් පේන්නේ නැති වුණා නම් ප්‍රශ්නේ හරිද නැද්ද අපි එතකොට ගොවියානේ දැන් අපේ ප්‍රධාන නළුව මේකේ ආ ඒ ප්‍රධාන චරිතය ගැන මම මේ කියන්නේ කලින් අපිට ප්‍රශ්නේ ආවේ ගොවියාව පෙනීම නිසානේ නේ ආ දැන් මං අහන්නේ ගොවියාව පේනවා කියන එකක් නැහැ නේද දැන් එහෙනම් ගොවියෙක් පේන්නේ නැහැ නේද දැන් ඒ කියන්නේ පෙනීම නැති වෙලා නේද දැන් දැන් ප්‍රශ්නේ ලෙහිලාද නැද්ද दृष्टि පේනවා කියන එකත් වැරදි පේන්නේ නැහැ කියන එකත් වැරදි කියන තැනකට උතනිනවා හරිද එන්නේ පෙනීම ප්‍රශ්නයක් නේ හරිද ඒතර පේන්නේ නැත්නම් හරිද කියලා අහුවාම පෙනෙන්නේ නැති මොකද්ද දැන් ඔයගලන්ට පේන්නේ නැති කාවද හොඳ වෙන හන්නගල කියන්න පේන්නේ නැති කාවද අන්න කලින් ගොවියව පෙවුනා දැන් ගොවියවම පේන්නැල්ලු ඒ කියන්නේ තාම ගොවියව පේනවද නැද්ද නෑ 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 මේ එහා පැත්තේ ගොවියා ඉන්නව කියන්නේ නෙමෙයි මම කියන්නේ ඒක මම කිව්වේ මේක අමාරුයි දැන් හොඳේ නෑ නෑ දැන් නැන්දලා ඉදින් දැන් මම මේක ලොක් කරගෙන ඉඳෝ පේන්නේ නැහැ කියලාද ඒක නෙමෙයි මම මේ කියන්නේ හරිද කලින් ගොවියව පෙනුනනේ එතකොටත් පිනීම නිසා බන්ධනය පටන් ගත්තනේ දැන් මං අහන්නේ පේවුන් නැත්නම් හරිද කියලා දැන් කට්ටිය කියන ඕවලු පේන්නේ නැත්තේ මොකද්ද පේන්නේ නැති කාවද ආ දැන් ඒ ගොවියව පේන්නේ නැහැ කියන එක තියෙනව නේද එතකොට තාම ගොවියව පේන හින්දා නේද කියන්න පුළුවන් ගොවියෙක් පේන්නේ නැහැ කියලා ඒ පහද එතකොට කලිනුත් ගොවියා කියන එක ඉන්නවා දැනුත් ගොවියා කියන එක हरियाणा හරිද මං කියන එක? එද කතාව පැහැදිලිද? දැන් සංකීර්ණයි තමයි හොඳේ. මං උදාහරණයක් කියන්නම්. තවඩියක් තියෙනවා. ආ දැන් ගල ගොවිය පේනවා දැන්. හරි මම මේ උදාහරණයක් කියන්නම්. මම මේක කියලා දිනවා කලින් මේ හොඳේ. කෝපයක් බව පේනවද නැද්ද දැන්? පේනවනේ. ඒ පැහැදිලිද? දැන් කෝපයක් තියෙනවද කියලාද පේන්නේ? කෝපයක් නැහැ කියලාද පේන්නේ? කෝපේ නැහැ කියලා පේනව නේද? හොඳ බලන්නකෝ දැන් කෝපයක් නැති බව දැන් පේනවද නැද්ද පේනවනේ එතකොට ආයි කෝපයක් ගැන දන්නවද නැද්ද දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ මොකද්ද කෝපේ කියලා පෙනීම නිසාමයි ප්‍රශ්නේ පටන් ගන්නෙ දැන් ආයි මේ සිද්ධියේදීත් කෝපය කියන එක දැන් පේනවා දැන් ආයි කෝපය කියන එක පේන්නේ නැහැ එතකොට තේරෙන්නේ නැද්ද නැති කෝපයක් කියන එක පේනවා කියලා මේකේ තොර දෙකේම තාම පෙනීම තියෙනවද නැද්ද? මේ තාම ප්‍රශ්නේම තියෙනවද නැද්ද? පැහැද? පැහැද නැද්ද? එඩිය අමාරු වෙන්න පුළුවන් නේද? කොහොමත් කරන්න දෙයක් නැහැ. එන්නේ ගැඹුරු නම කිව්වනේ. ප්‍රයනි ඔයගොල්ලෝ පේනවා කිව්වත් බැඳීම එහෙමමයි. පේන්නේ නැහැ කිව්වත් බැඳීම එහෙමමයි. පේනකොට පේන දෙයක් තියෙනවා. පේන්නේ නැහැ කිනකොට පේන්නේ නැති දෙයක් පේනවා. පැහැද මං කියන එක?
දෙයක් තියෙනවා කියනකොට පේන දෙයක් පේනවා දෙයක් නැහැ කියද්දි පේන නැති දෙයක් පේනවා දරුවන් තේනවද මේ අපි හිතන් ඉන්න පෙනීම ගැන නෙමෙයි මේ කතාව තියෙන්නේ ඊට එහාට තියෙන මේ පෙනීම දැන් අන්ධෙක් වුණොත් කතාව හරිද හරියන්නේ නැහැ මේ වනේ පේන නැත්තේ අපි දැන් ඉතින් අන්ධයන්ටනේ ඒගොල්ලන්ගේ අහලා බලන්නකෝ පේන නැත්තේ මොනවද කියලා ඒගොල්ලෝ ලස්සනට කියයි මට මේව පේන්නේ නැහැ කියලා ඒ කියන්නේ යාට පේන්නේ නැති දේවල් ටික පේනවා දැන් ඒක පැහැදිලිද තේරෙනවද නැද්ද පැහැදිලි හරි දැන් තමයි ඉතින් ලොකු ප්‍රශ්නේ දැන් ඉතින් මේ කොහොමද ලියන්නේ මම ඔය පොඩ්ඩක් තවට සංකීර්ණ කරලා පෙන්නන්නම් පේවනි පෙනෙනකොට මම ඉස්සර කිව්වේ 11 ආකාරයක් හම්බ වෙනවා කියලා හරිද ගොවියා කියලා පේනකොට අතීත වර්තමාන ආගම හිලන දුරපණිත කියලා සියලු 11 පෙන්නනවා ගොවියෙක් පේන්නේ නැහැ කියනකොට නැති ගොවියෙක් පේනවා කියන සංසිද්ධිය ඇත්ත වෙන නිසා ආයිතර 11ම පේනවා කිව්වත් බැදීම පේන්නේ නැහැ කිව්වත් බැදීම බලන්න මගේ ඒකයි පින්වන්නේ කවදාවත් ඇහැ කියන එක නැති කළා කියන එකෙන් පෙනීම නැති වෙන්නේ නැහැ පැහැදිලිද ඇහැ කියන එක තිබුණොත් පේනවමයි ඇහැ කියන එක නැති වුණොත් ඒත් පේනවමයි අපි කතා කළා වගේ පෙනීම නිසා නම් බැලීම නොබැලීම කියන එක බිහි වෙන්නේ ඇහැ තියෙනකොටත් පේනවා නම් ඇහැ නැති වුණත් පේනවා නම් පෙනීම කියන එක නියතව පැවතිලා නම් බලන නොබලන මධ්‍යස්ථ වෙන තුරම පවතිනවා පැහැදිලිද ප්‍රශ්නේ එහෙමමයි පැහැදිලි කතාව පැහැදිලිද දැන් මම අහන්නේ මේක කොහොමද දැන් ඉතින් මේකෙන් ගැලවෙන්නේ දවල්ට තේරෙනවා නේද මේකේ චලනය වෙනවා කියලා තන දරුණු බව අපි හිතන් හිටියේ පේන එක තමයි අපේ තියෙන කම්පණය පේන්න නැති වුණා නම් හරි කියලා දැන් පේන්න නැතුනම ඊට වඩා කම්පණය වැඩි මොකද්ද වෙන්නේ මේකේ දැන් කියන්නකො ඉස්සරහ දැන් ඉතින් අර අහිංසක ප්‍රඥාව ගන්න ඕනේ එකට නෑ ඒ කතාව හරි නමුත් ඕක මේ වන්දේ ඕක කිව්වා කියලා වැඩක් නෑ හරිද පැහැදිලි දැන් මුලින්ම බලන්න මේකට මම පොඩි තැනක් ක්ලියර් කරලා දෙන්න ඕනේ ඔයගොල්ලන්ට කියන්නේ මෙතන පොඩ්ඩක් අමාරුයි දැන් මම ඉස්සෙල්ලා කිව්වා තමයි දැන් කියනවා තමයි හොඳට බලන්න මම කියන එක හරි ඇහැ විතරක් ගන්න දැන් ඈ ඇහැ විතරක් ඇහැ කියන එක ගැන කතා කරනකොට අපිට කතා කරෙන්නේම පෙනීම ගැනද නැද්ද බලන එක ගැන නෙමෙයි පෙනෙන එක ගැන ආයි බලන්න ඇහැ කියන එක ගැන කතා කරනකොට පෙනීම ගැනමනේ අපිට තේරෙන්නේ හොඳට දැන් හිතලා බලන්න පේන්නේ නැහැ කියලා කියනවත් එතන පෙනීමක් තියනවා කියලා දේනවා නේද පේන්නේ නැහැ කියද පෙනීමක් එහෙනම් හොඳට බලන්න පෙනීම ගැන කතා කරනකොටත් පේන්නේ නැහැ කියලා කතා කරනකොටත් ඇහැ ගැන කතා වෙනවද නැද්ද එක පැහැදිලිද හරි පියෝනි අපේ ජීවිතයේ ආකාර දෙකයි තියෙන්නේ. පළවෙනි ආකාරය තමයි පේන මට්ටම. අනිත් එක තමයි පේන්නේ නැති මට්ටම. ඔය දෙකෙන් තුර අපේ ජීවිතයක් නැහැ නේද? ඒක පැහැදිලිද? පැහැදිලි. පේනවා කියන තැනත්, පේන්නේ නැහැ කියන තැනත් පෙනීම පවතිනවා කියන එක තේරෙනව නේද? එහෙනම් ඔයගොල්ලන්ට තේරෙනවද අපේ ජීවිතේ ගත්තාම පෙනෙන එකත්, පෙනෙන්නේ නැති කියන දෙආකාරයෙන් තියෙන්නේ. ඒක පැහැදිලිද? පේනවා කියන්නේ පෙනීමක් පේන්නේ නැහැ කියන්නේ පෙනීමක්. එහෙම ගත්තාම අපේ මුළු ජීවිතේම පෙනීම කියන එක මතමයි පැවතිලා තියෙන්නේ. හා. හොඳට හිතලා බලන්න පුළුවන් මේක. ඇහැ කියන එක ගැන කතා කරනවා නම් පෙනීම කියන එක ගැන කතා කරන්නම වෙනවා. පෙනීම ගැන කතා කරනවා නම් ඇහැ කියන එක ගැන කතා කරන්න වෙනවා. මම ප්‍රශ්නේ අහන්නේ මේකයි. පෙනෙන දෙයක් ගැන ඕගොල්ලන්ට කියන්න පුළුවන්ද ඇහැ ගැන කතා කරන්න නැතුව මම අහන ප්‍රශ්නේ ඇන්ද පෙනෙන දෙයක් ගැන ඕගොල්ලන්ට කතා කරන්න පුළුවන්ද ඇහැ ගැන කතා කරන්න නැතුව පුළුවන්ද බැයිද මම ඊළඟ ප්‍රශ්නේ පේන්නේ නැති දෙයක් ගැන කතා කරන්න පුළුවන්ද ඇහැ ගැන කතා කරන්න නැතුව මම ඉස්සෙල්ලා කිව්වේ පේන දෙයක් ගැන කතා කරන්න පුළුවන්ද ඇහැ ගැන කතා කරන්න නැතුව බෑ කිව්වා ඒක හරි මම දැන් අහන්නේ පේන්නේ නැති දෙයක් ගැන කතා කරන්න පුළුවන්ද ඇහැ ගැන කතා කරන්න නැතුව
පුළුවන්ද බැයිද? බැ. පේන්නේ නැති දෙයක් ගැන කතා කරන්න පුළුවන්ද හැ ගැන කතා කරන්නද? උත්තරේ බැ තමයි මේවා. ඔයගොල්ලෝ පේන්නේ නැති දේ ගැන කතා කරන්නේත් ආයි ඇහැ කියන එක අල්ලගෙන ඒ කියන්නේ තාම පෙනීම තියෙනවා. ඒ කියන්නේ බලන්න ඔයගොල්ලෝ ඇත්තටම බැලුවනම් තේරෙයි අන්ධයන්ටත් ඇස් දෙක පේනවා කියන එක. පැහැදිලිද? පැහැදිලි. අපි මුලින්ම කතා කරපු දන්න මම ආයි ආවොත් අපේ ප්‍රශ්නේ පටන් ගන්නෙ පෙනීම මත. ඔයගොල්ලෝ පොඩ්ඩක් නෝණින් හිතනවා නම් බලන්න ඔයගොල්ලන්ට තේරෙනවා ඇති අර පෙනීම කියන එක මූ පෙනීම කියන මූලික සිද්ධාන්තය තුලයි අපි අද කතා කරන පෙනීමත් පෙනෙන්නේ නැති බවත් කියන දෙකම පවතින. ඒක පැහැදිලිද? අපි අද කතා කරන්නේ පේනවා පේන්නේ නැහැ කියලා. ඔය දෙක තුලම තියෙන මූලික පෙනීම. අපි මේ කතා කරන්නේ අර මූලික පෙනීමට. ඒක පැහැදිලිද? හරි. පින්වත්නි මම මෙතනින් කතා කරන්න සූදානම් වුණේ එක දරුණු තැනක්. පින්වත්නි හොඳට තේරුම් ගන්න. ඇහැ ගැන කතා කරනවම නම් විතරමයි පෙනෙන දෙයක් ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ. පෙනෙන දෙයක් ගැන කතා කරනවම නම් ඇහැ කියන එක එතන පවතිනවාමයි. මගේ ප්‍රශ්නේ මේකයි. ඇහැ පවතිනවා පෙනෙන දෙයක් නැති වෙනවා. එහෙම වෙන්න පුළුවන්ද? ඇහැ තියෙනවා පේන්නේ නැති වෙලා යනවා. පුළුවන්ද? පෙනීමක් තියෙනවා ඇහැ නැති වෙලා යනවා. පුළුවන්ද? ඒක තේරෙනවද? ආ ප්‍රශ්නේ මං අහන්නේ පින්වන්දි හොඳට පරිස්සම කියන්න. ඇහැක් තියෙනවා ඒ තියෙන හැට දේවල් පේනවා කියන එකද හරි? දේවල් තියෙනවා ඇහැක් හටගත්තාම ඒ ටික පේනවා කියන එකද හරි? නැත්තම් ඇහැයි පෙනීමයි එකවර එක විට එක ලෙස හට ගන්නවා කියන එකද හරි? දැන් නම් ඉතින් හිතන්න ඕනේ උනේ. දැන් ඉතින් කොහොමද ගැඹුර තමයි ඈ? අපිට අද හිතන විදිහ ඔයගොල්ලෝ කියන්න බලන්න මේ වන්දේ. ඔයගොල්ලන්ට ඉතින් කොහොමද මේ රූප පේන්නේ? මම මෙහෙම අහන්නද? මෙතන මේ ගොවි මහත්තයා ඔයගොල්ලන්ට හිතන විදිහ කොහොමද පේනවා ඇත්තේ? එහෙනම් තමයි ඒක හරියට ප්‍රශ්න නැහැ. ඔයගොල්ලන්ට හිතෙන්නද මෙහෙම එකක්? මේ ගොවි මහත්තයා කුඹුරේ වැඩ කර කර ඉන්නවනේ. මම ගිහිල්ලා ඇස් දෙක ඇරියාම තමයි පේන්නේ. එහෙමදෙන්නද? එහෙමදෙන්නද? يعني කුඹුරේ කට්ටිය වැඩ කරනවා. මම ගිහිල්ලා බැලුවොත් නේ පේන්නේ. ඒ කියන්නේ මම මෙහෙ හිටියත් එතන ගොවියෝ වැඩ කරනවා කියලා තේරෙනව නේද? ඒකේ අදහස මොකද්ද? රූප කියන එක කුඹුරේ තියෙනවා. يعني ගොවියාගේ රූපේ තියෙනවා. මම ඇස් දෙක අරන් ගිහිල්ලා බැලුවොත් තමයි පේන්නේ. යමනි තේරෙන්නේ. පියාදී මම කියපුව එක පොඩ්ඩක් තීක්ෂණයි. හොඳයි. ඒක මට කරන්න දෙයක් නැහැ. නමුත් ඔයගොල්ලෝ හිතුවොත් තේරෙන්නේ නැතුව නෙමෙයි. පියාදී ඔයගොල්ලෝ හොඳට බලන්න මේ මොහොතේ අපිට හිතෙන්නේ අපේ ඇස් දෙක කුඹුරේ නැති හින්දා එතන ගොවියෝ ඉන්නවා අපි ගියොත් පේනවා කියලා. මම එකක් අහන්නේ මේ ප්‍රශ්නේ ගැඹුරුයි. එතන ගොවියෝ ඉන්නවා කියලා ඔයගොල්ලන්ට තේරෙනවා කියන්නේ මේ මොහොතේ පෙනීම කියන එක තියෙනවද නැද්ද? අපි ඕදාරිකව හිතුවට අපේ ඇස් දෙක එතන නැති හින්දා පේන්නේ නැහැ කියලා. ඇත්තරම පෙනීම ওই දෙකේම පවතිනවද නැද්ද? පැහැදිලිද මං කියන එක? පියාඳි හොඳට බලන්න. ඔය පෙනීම එකක් පෙනෙන දේ අනිකක් කියලා අපිට හිතුණාට මේ දෙකම එකම ගහේ අතු දෙකක්. පැහැදිලිද? අපිට හිතෙන්නේ ගස් එළියේ තියෙනවා ඒක මට පේනවා කියලා. ඒකේ තියෙන දරුණුකම මොකක්ද දන්නවද? අපි කල්පනා කරනවා ඊට පස්සේ පෙනීම අයින් වුණා නම් ගස් එළියේ තිබ්බත් එකයි නැත්ත් එකයි කියලා. මම එකක් අහන්නම් ඔයාලගෙන්. පෙනීම නැති වුණාම ගස් එළියේ තිබ්බත් එකයි නැත්ත් එකයි කියලා කියනවා නම් එයාට තාම ගස් පේනවද නැද්ද? ඊගෙන තාම පෙනීම තියෙනවා. පැහැදිලිද? ඔයාලා මේ එක කාරණාවක් තේරුම් ගන්න ඕනේ මෙතන අමාරුවෙන්. හරි හරි. මෙතන පින්වත්නි තේරුම් ගන්න කාරණාව ඇහැ විතරක් අයින් වෙලා රූප පවතිනෝ නෙමේ. රූප අයින් වෙලා ඇහැ පවතිනෝ නෙමේ. ඇහැ රූප කියන දෙකම එකටම තියෙන්නේ. අයින් වෙනවා නම් දෙකම අයින් වෙනවා මිසක් එකක් හිටින්නේ නැහැ. පැහැදිලිද? ඒක පැහැදිලිද? පැහැදිලිද? ආ. සද්දෙත් කනත් ඔහොමමයි. අපිට ඉන්නේ මොකද්ද? මෙහි ලෝකේ සද්ද තියෙනවා ඒක මට ඇහෙනවා කියලානේ. පැහැදිලිද? සද්දයක් ගැන කතා කරන්න පුළුවන්ද ඇහෙන බවකින් තොරව? ඇහෙන බවකින් තොරව සද්දයක් පවතිනවද? පැහැද? ඇහෙන්නේ නැහැ කියද්දිත් ඇහෙනවා. එහෙනම් පින්වන්දි නිරන්තරයෙන් සද්දය කියන එක පවතිනවා. ඒ කියන්නේ මොකද්ද? ඇහැයි රූපයයි වගේම කනයි සද්දයත් එකම අම්මගේ දරුව දෙන්නේ. අපිට හිතනකොට මේක
දෙන්නේ කියලා එකම අම්මගෙන් එන්නේ. ආයි බ්‍රහ්ම නාසයයි ගන්ධයයි ඕමමයි. දිවයි රසයි ඕමමයි. කයයි පහසයි ඕමමයි. හිතයි සිතුවිලි වෙනස්ද එහෙමද? සිතක් ගැන කතා කරන්න පුළුවන්ද අරමුණක් නැත්නම් සිතුවිල්ලකින් තොරව? පුළුවන්ද බැයිද? සිතුවිල්ලක් පැවතිලා හිතක් නොපවතින පුළුවන්ද? හිතක් පැවතිලා අරමුණක් නොවෙන්න පුළුවන්ද? ඇයි? අරමුණක් එන්නේ නැහැ කියන අරමුණ හරි හිත තුල තියෙන. ආයි තේරුම් ගන්න හිතත් සිතුවිලිත් නැත්නම් හිතත් අරමුණුත් කියන්නේ දෙකක් නෙමෙයි එකම එකේ දෙපැත්තක්. පැහැද? එහෙමනම් සිතුවිල්ල විතරක් අයින් වෙලා හිතක් පවතින පුළුවන්ද? හිත අයින් වෙලා සිතුවිලි පවතින පුළුවන්ද? ඔය මොකක්වත් ගන්න බෑ. හිත අයින් වුණොත් සිතුවිලිත් අයින් වෙනවා. සිතුවිලි අයින් වුණොත් හිතත් අයින් වෙනවා. පැහැදිලිද? පැහැදිලිද? කාරණා පැහැදිලිද? පියනි දැන් ඕනට එනම් මෙතන ලොකු අර්ථයක් එනවා ඈ. අපි කතා කරමු එකේ. පියනි මෙන්න මෙතන ගත්තොත් අපි මෙතන දෙමු ඇහැ කියන එකට. පේනවා කියනකොට පේන දේත් ඒත් එක්කම තියෙනවා. ඇහෙනවා කියනකොට ශබ්දයක් ඒකම තියෙනවා. දැනෙනවා කියනකොට රස, සුවඳ, පහස කියන මේ ඔක්කොම ටික ඒ ඔක්කමත් එක්ක තියෙනවා. හිතෙනවා කියනකොට අරමුණු කියන එක ඒ එක්කම තියෙනවා. කතාව බලන්න. කතාව බලන්න. හරි. අපේ ප්‍රස්තුතේ උනේ පිඟානි කුඹුරක සීසාන ගොවි මහත්තයෙක්. හරිද? ඒ බලන්න. හරි. මං අහන්නේ පිඟානි මේකයි. මේ ගොවි මහත්තයා දැන් ඔයගොල්ලෝ හිතලා මට කියන්න ඉන්න ගොවි මහත්තයෙක් පේනවද? ගොවි මහත්තයාගේ තියෙන කටහඬක් ඇහෙනවද? නැත්තම් ගොවි මහත්තයා කියලා පෙනෙන එකත් ඒ පෙනෙන ඇහත් ඒ මොහොතෙම එකට යෙදෙනවද? අරකමයි කතාව මම ඉස්සලා කියපු එකමයි. පෙනෙන දේ පෙනෙන ඇහත් එකටමයි යෙදෙන්නේ. දැන් ඒකෙන් ඔයගොල්ලෝ තේරුම් ගන්න එපා මේක ඈ. ඒ මොහොතට ඇහැ ඉපදිලා ඒක පෙන්නලා මැරෙනවා කියන එක නෙමෙයි මම මේ කියන්නේ. ඔයගොල්ලෝ ඇත්තටම දැන් හිතුවා නම් පින්වත්නි අපේ ඇහැ කියන එක මැරිලා නැහැ. ඒක තේරෙන්නේ නැද්ද? අපේ පෙනීම කියන එක එක දවසක් බලන්න නැතිලා තියනවාද කියලා? ඒක තේරෙනවද? එතනම මම කියව බහැල්ද? අපි අද ගන්නවනේ එක එක අත්දැකීම් වල ඇහැ කියන එක ඉපදිලා පැවතිලා පැනසෙනවා කියලා. එහෙම තැනක් මට කියන්න බලන්න වෙච්ච. හොඩ තේරෙන්නේ නැද්ද පින්වත්නි මේ ඇහැ දිගටම පැවතිලා තියෙන කියලා? එක තැනකවත් නැති වෙලා නැහැ. ඇයි අපිට මූලික සංඥාව තුළ පෙනීම හැමම තියෙනවා. ඒ කියන්නේ ඇහැ හැමම තියෙනවා. පැහැදිලිද? අපි මේ භෞතිකයක් එක තමයි ඔක පටලවන්නේ. ඒ කියන්නේ අපි ගන්නෙ මෙහෙමයි. දැන් මට නැන්දාව පේනවනේ. හරිද? මේ පැත්ත බැලුවම මට තේරෙන්නේ නැන්දාව පේන්නේ නැහැ කියලා. ඕකට තමයි අපි කියන්නේ පේනවා පේන්නේ නැහැ කියලා. මෙතනත් නැන්ද කියන එක පේනවා. මෙහෙම කරනකොට නැන්ද කියන එක පේනවා. නැත්තම් මං කොහොමද කියන්නේ නැන්ද පේන්නේ නැහැ කියලා? මෙහෙම වෙනකොට නැන්ද පේන්නේ නැහැ කියනකොට නැන්ද කියන එක මට පේනවා. ඒ කියන්නේ බලන්න මේ මොහොතේ පේනවා කියද්දිත් ඇහැ කෘත් එහෙමමයි. මේ මොහොතේ පේන්නේ නැහැ කියද්දිත් ඇහැ කෘත් එහෙමමයි. ඒ කියන්නේ මෙතනත් ඇහැ පවතිනවා. මෙතනත් එහෙම ඇහැ පවතිනවා. පැහැදිලිද? කනත් ඔහොමමයි, නාසයත් ඔහොමමයි, දිවත් ඔහොමමයි, ශරීරයත් ඔහොමමයි, හිතත් ඔහොමමයි. පැහැදිලිද? ඒක දෙන්නද කවදාවත් මේ හිත ඉපදිලා නැති වෙලා ගියා කියලා අපිට හිතන්නව බෑ කියන එක. පැහැදිලිද? පැහැදිලිද මං කියන්නේ? මම දන්නේ නැහැ කොච්චර පැහැදිලිද කියන්නේ. හරි පිනවා දැන් අපිට මෙතන කාරණාව වලට පැහැදිලි වුණා නම් මෙතන ඔකට තේරෙනවා ඇති මේ ගොවියා කියන ප්‍රස්තුතය විහි වෙනකොට පෙනීමත් ඇසෙන එකත් දැනෙන එකත් හිතෙන එකත් කියන හතර පොළම උප්පරිමෙන් සක්‍රියයි. උප්පරිමෙන් සක්‍රියයි. හොඳ එකක්වත් අඩුපාඩු වෙන්නේ නැහැ. ඒ හතර සක්‍රිය වෙනකොටම ඇහැ කියලා කතා වෙනකොටම රූපය කියන එක හම්බෙනවා. කන කියලා කතා වෙනකොටම ශබ්දය කියලා හම්බෙනවා. නාසය කියලා කතා වෙනකොට ගන්ධය හම්බෙනවා. දිවට රස හම්බෙනවා. ශරීරයට පහස හම්බෙනවා. හිතට අරමුණ හම්බෙනවා. මං මේ ආයෙ කියන්නේ මේකයි ඈ. හිතක් ඉපදිලා තප්පරයකට පස්සේ අරමුණ වෙනව එහෙම නෙමෙයි ඈ. හිත කියලා කතා වෙනව නම් අරමුණක්මයි. අරමුණ කියලා කතා වෙනව නම් හිතක්මයි. ඔය දෙක වෙන් කරන්න බෑ හොලේ. අපිට දෙන්නේ එහෙම නෙමෙයි. අපිට තියෙන්නේ තියෙන රූපේ පේනවා කියලා. පැහැදිලිද? එහෙම යන්නේ මම කියන්නේ. තියෙන රූපයක් පේනවා අපි හොඳ නතර කරලා ගත්ත හැකි. මේ තියෙන රූපයක් ගැන මේ කියන්නේ. හරිද? රූප ගැන කතා කරනකොටම ඇහැ තියෙනවා. ඇහැ තියෙනවා කියනකොට රූපේ තියෙනවා. පැහැදිලිද?
මන්දන්නේ පැහැදිලි කියන එක ගහට පොත්ත වගේ සම්බන්ධ වෙ කතාව. හරි. හරි අපි මෙච්චරලා කතා කරපු එකේ පින්වන්දි එක කාරණාවක් තමයි දැන් මේ උළුපල ගත්තේ තැන් ඉදරින්. පින්වන්දි මෙතන අපේ මුළු මේ මොහොතේ ජීවිතේම මේ ගොවියා කියන එක මත නේද බිහි වුනේ. ඒ කියන්නේ අපේ පෙනෙන ඇහෙන දැනෙන හිතන සමස්තය බිහි වුනේ ගොවියා කියන ප්‍රසූතිය මත නේද? මම එක කතාවක් ආයෙ ඔයගලගෙන් අහන්න. පෙනෙන ඇහෙන දැනෙන හිතෙන ගොවියෙක් ඉන්නවද? ගොවියව ඇහෙන පෙනෙන දැනෙන හිතන මට්ටමට අපිට තේරෙනවද? නැත්නම් ඇහෙනවා පෙනෙනවා දැනෙනවා හිතෙනවා කියලා කියන්නෙම ගොවියාද? ඒක පිට බරවල් වැඩිද? මං යවෙ මේකයි. ගොවියෙක් ඉන්නවා ඒ ගොවියා අපිට පේනවා ඇහෙනවා දැනෙනවා හිතෙනවද? නැත්නම් පෙනෙනකොට ඇහෙනකොට දැනෙනකොට හිතෙනකොට ගොවියෙක් ඉපදෙනවද? නැත්තම් පෙනෙනවා ඇහෙනවා හිතෙනවා දැනෙනවා කියලා කියන්නෙම ගොවියාටද? එකද දෙකද තුනද? දැන් ඔයාලා හිතන්න ඕනේ නේ මං කිව්වා හරිද? උතන දිනේ නුවණක් හරි. ඔක බලික පොවන්න නම් බෑ. තුන්වෙනි තැන උත්තරේ හරි. එතකොට තේරෙනව නේද පෙනීමමයි ගොවියා. ඇසෙන එකමයි ගොවියා, දැනෙන එකමයි ගොවියා, හිතෙන එකමයි ගොවියා. අනිපතර යොත් ඇහැමයි ගොවියා, කනමයි ගොවියා, දිව ශරීරය හිතමයි ගොවියා. ඉගෙන ගොඩ පොඩ්ඩක් ලියුවොත් කොහමද? ඇහැ සමානයි, කන සමානයි, නාසය සමානයි, දිව සමානයි, ඇඟ සමානයි, හිත සමානයි ගොවියා. පැහැද? අම්මේ කිව් එකේ ඔයාලට තීරුම් ගන්න දැනන කැලලක් තියෙනවා අපි ගන්නේ. හරිද? ඔබ තීරුම් ගැනීම Taman සතු වගේම හරි. මට ඊඩියා වෙන්නන්න අමාරු. හරි? හරි. පියාණි දැන් ඔයාලට තේරෙනවාද මෙතන ඇහැ කියන එක හටගත්තා නම් කන නාසය දිව ශරීරය කියන එක හටගත්තා නම් හට අරගෙන තියෙන්නෙම ගොවියාම කියන දඬ කියලා. ගොවියෙක් නිසා හටගත්තා නෙමෙයි ඈ. ගොවියාමයි ඇසකන නාසය දිව ශරීරය කියන්නේ. ඒ කාරණාව පැහැදිලිද? මම පැහැදිලි කියලා හිතාගෙන ඉස්සරහට යනවා. දැන් මේකයි කතාව. මම මේක පැහැදිලි වෙන්න පොඩ්ඩක් මම මේ ඇඳපු ටික මකනවා. ඒ ගැන ඔයගොල්ලෝ බය වෙන්න එපා. හරි. ඔන්න ඔකනේ අපේ මුලින් ආපු රූපේ මම අර විස්තර කරලා දුන්නේ කතන්දරේ. හරි. හරි. පියවදී අපි මෙච්චරලා මේ කතාව ඇදගෙන ආවේ ඇසකන නාසය දිව ශරීරයේ ස්වභාව, මනසේ ස්වභාවය සම්බන්ධව. ඒ කතන්දරේ අපි බිහි කරේ මේ ගොවියා කියන චරිතය මුල් වෙලා. මම ඔයාලට මතක් කරා පින්වන්දි අපි ඈත ඉඳන්ම දැන් ගොවි මහත්තයා කියන එක මං දැන් ඕක ඉඳන් ආයෙකක් අහන්න. මට හොඳට හිතලා කියන්න පින්වන්දි මට අර ගොවි මහත්තයා පේනවද නැත්නම් මම කියන්නේම ගොවි මහත්තයාට? මං අහන්නේ ගොවි මහත්තයා අතන ඉන්නවා. ඒ කියන්නේ ගොවි මහත්තයා මේ ඉන්නවා. මේ කුඹුරේ මට ගොවි මහත්තයාව පේනවද? නැත්නම් අපි ඉස්සෙල්ලා කතා කරේ පෙනීමමයි ගොවියා කියලා. ඒකට වඩා චුට්ටක් මම මේ වැඩි කරා. දැන් අපි ගන්න ඕනේ පෙනීමමයි ගොවියා කියන එක ප්‍රශ්න නැව කියනවා. මට පේනවා කියන එක හරිද එතකොට? එතකොට මොකද්ද මට පේනවා කියද්දි පේනවා කියන එකට දාන්න ගොවියා. හරිද? ඒ කියන්නේ ඔතන අර්ථය එන්නේ මට ගොවියා පේනවා කියලා නේ. වචන වල හිර වෙන්න එපා. දැන් පේනවා කියනෙම ගොවියා හොඳේ. මම මෙහෙම කියලා පෙන්නන්න දැන්. දැන් අපි කතා කරා පින්වන්දි මෙන්න මෙහෙම ගොවියා. හරිද? අපිට කතාව තේරුණා නේද පෙනීමමයි ගොවියා කියලා. මං අහන්නේ මට පේනවා කියලා ගනිද්දී අපිට හිතෙන්නේ ඉන්න ගොවියෙක් පේනවා කියලා නේද? නැත්තම් නැති ගොවියෙක් පේනවා කියලා නේද? එහෙම නෙමෙයි කියලා තේරුණාද? පෙනීමම නම් ගොවියා, පෙනෙන්න ගොවියෙක් වෙනම ඉන්නව නෙමෙයි. පෙනීමමයි ගොවියා කියන්නේ. මට හොඳට හිතලා කියන්නකෝ මම කියන එක ඔයගලන්ට තේරෙන්නේ මොනවෑන්ද? මම කියන එක මම කියලා තේරෙන්නේ පින්වන්දි පෙනෙන ඇහෙන දැනෙන හිතන එකේ. ඒක පැහැදිලිද? මම කියන එක ගැන කතා කරන්න පුළුවන්ද පෙනීමකින් තොරව, ඇහෙන එකකින් තොරව, දැනෙන එකකින් තොරව, හිතන එකකින් තොරව? බෑ. මං ආයි ප්‍රශ්න අහනවා මම කියලා කෙනෙක් ඉන්නවා එයාට පේනවද? පෙනීමක් තියෙනවා ඒක මම කියන කෙනාට අහුවෙනවද නැත්නම් පෙනීම කියන්නේ මමද? පෙනීම කියන්නේම හරියට හිතන බියඳ උකට තේරෙයි. පෙනීමම ඇසීමම දැනීමම සිතීමම කියන්නේ මම. හරිද?
දැන් පින්වත්නි මෙතන අපි ගත්තොත් මෙන්න මේක තමයි පළවෙනි සමීකරණේ පෙනීම සමානයි ගොවියා කියන එකට ඊට පස්සේ අපි කතා කරා මම කියලා අපි කියන්නේ කාටද දැන් අතන බැලුවා ආයි පෙනීම තමයි දැන් පින්වත්නි ඔයාලට තේරෙනවද මේ පෙනීමයි සමාන වෙනවා එතකොට පින්වත්නි පෙනීම කියන එක මැදට දාලා සමාන කරොත් මේ පැත්තට ගොවියා කියලා ගන්න හැකියි මේ පැත්තට මම කියලා ගන්න හැකියි පෙනීම පොඩ්ඩක් අයින් කරොත් මෙතන උත්තරයක් එන්නේ නැද්ද මම සමානයි ගොවියා කියලා පැහැල්ද මම මීඩියා පැහැල්ද කියලා අහන්නේ නැහැ හොඳින් නැත්නම් මට ඉස්සර ගන්න බැරි වැඩි හරිද මෙතන තේරුම් ගන්න පින්වාදී අවසානයේ ඕනට එකක් තේරෙන්න ඕනේ මම කියලා යෙදෙන්නෙම පෙනෙන දේ නෙමෙයි පෙනීමම හරිද ඊගොල්ලෝ අයි පෙනෙන දේ ගොවියා කියලා හෙන්න ඕනේ නැහැ ගොවියා කියන්නෙම මම කියලා ඉන්නකෝ මම මේ කියන්නේ දැන් මේක තේරුම් ගන්න ඕනේ ඉඳ හොඳේ නැතුව හිතන්න එපා මේ බිත්තිය කියන්නේ මම කියලා මේක තේරුම් කරගන්නයි මම මේ කිව්වේ අදට පැහැද හරි හරි පින්වාදී මේ කාරණා මම හිතනවා පැහැදිලි කියලා මන් දැන් ආයි මේකේ පොඩ්ඩක් මේක මකන්න ටිකක් තේරුම් ගන්න ඕනේ නේද කතාව පැහැන්නේ නේද එතකොට තේරෙනව නේද මෙතන මේ ගොවියා කියලා යෙදෙන එකමයි මම කියලා ඒ පොයින්ට් එක පැහැන්නම් හරි හරිද මේ මම කියලා යෙදෙන්නේ මේ මොහොතේ මේ ගොවියා කියන එක කියලා පැහැන්නම් හරි ඒක පැහැන්නේ නේද හරි පියානි ඔන්න ඔය විදිහට යෙදුනහම නේද මම කියන තැනම ගොවියා කියලා තේරෙනකොට පෙනෙනකොට ඇහෙනකොට දැනෙනකොට මගේකම බිහි වෙනවා ගොවියව බලන්න ඕනේ ගොවියව බලන්න නැතුව ඉන්න ඕනේ. ඔහේ ගොවියව ඕන දෙයක් කරගන්න තාවයි මම ඔහේ ඉන්නවා. ඔය ඔක්කම මගේ කම. පැහැද? ඒකට තේරෙනවද මගේ කම යෙදෙන්න නම් මම කියන එක බිහි වෙන්න ඕනේ කියලා. පැහැද මං කියන කතාව? හරි. පැහැනි දැන් තමයි මෙතන තේරුම් ගන්න දෙන තැන. හරිද? මේක මං කිව්වේ වලට වඩා සංකීර්ණයි හරි. මේ ටික සංකීර්ණ බව මම දන්නවා. හැබැයි මේ මීට වඩා සංකීර්ණයි මේ. හරි. අපි වින්වත්නේ මේ කමතේ වැඩ කරන ගොවි මහත්තයා කියන තැන ඉඳගෙන තමයි මේ සමස්ත කතාව දැන් ඔන්න මේක පොයින්ට් එකක්. කාරණාව තේරෙනවා නම් ගොවියා හිටියත් ඉවරයක් නැහැ. ගොවියා නැති වුණත් ඉවරයක් නැහැ. ගොවියා ඉඳලා නැති වුණත් ගොවියා නැති වෙලා ඇති වුණත් දෙවියෝ විසින් ගොවියාව මැව්වොත් දෙවියෝ විසින් ගොවියාව මැරුවොත් එකපාරට පහළ වුණොත් උන්නත් 1000යි මලත් 1000යි නම් ගොවියා ඒත් ගොයියා ඉන්නවා කියන්නේ මම ඉන්නවා කියන්නේ පෙනීම ඇසීම දැනීම සිතීම බැඳීම තියෙනවා තණ්හාව ඊයදෙනවා පහද ඉගෙන දුකේම කකා ඉන්න වෙනවා මම මේ කතන්දරය කියව ඔයගලන්ට පොඩ්ඩක් හිමීට පැහැදිලි වෙන්න ඕනේ ද කතාවයි දැන් බලන්න මේ පිකානේ මේක තමයි පින්වත්නි අපි ඈත ඉඳන් දර්ශනය දැක්ක විස්තරේ අපි ඈත ඉඳන් බලනකොට අපිට පේන්නේ අස්වැන්න නෙලන ගොවි මහතෙක්. අපි දැන් පිවන්දි කොච්චර වෙලා පැය දෙකක් විතර අපි කතා කරේ ගොවියෙක් ගැන. නේද? ඒක පැහැදිලි නේද? පිවන්දි ඈත තියෙන දර්ශනේ අපි දැක්කේ මිනිස්සෙක් ගොවියෙක් වැඩ කරන බව. ඒ නිසානේ මේ කතාව ආවේ. ගොවියෙක් වැඩ කරනවා කියලා හින්දම නේද? ගොවියෙක් වැඩ කරනවා කියලා ගත්ත අදහසින්ද නේද? ගොවියෙක් නැහැ කියලාත් කියන්න පුළුවන් වෙන්නේ. ඒක පැහැදිලි? ඒකට තේනවද? ගොවියෙක් ඉන්න බව ගන්න අදහස තුලමයි ගොවියා නැහැ කියන සංකල්පය අදහසේ දෙන්නේ. ඒ ගොවියෙක්මයි ඉන්නේ කියන මූලික හිත තියෙන නිසාමයි ඉඳලා ගොවියෙක් නැහැ කියලා කියන්නත් පුළුවන් වෙන්නේ. හිටපු ගොවියා මැරුණා කියලා කියන්න පුළුවන් වෙන්නේ නැද්ද? පුළුවන් වෙන්නේ. يعني හිටපු ගොවියා මැරුණා කියලා කියන්න පුළුවන් වෙන්නේ ගොවියා කියන මූල සංකල්පය නිසාමයි. ඇති වෙලා හිටපු ගොවියා නැති වුණා කියන්න පුළුවන් වෙන්නේ ඔය හින්දාමයි. එතන ගොවියෙක් නෙමේ ඉන්නේ සුද්ධ ආශ්‍රක ටිකක් කියලා කියන්න පුළුවන් වෙන්නේ ඔය නිසාමයි. ඒකද ඔය කොච්චර කියෙව්වත් ගොවියා කියන මූල ස්වභාවය පවතින නිසාමයි ඔය සියලු කයි කතන්දර එන්නේ. කතාව පැහැදිලි. දැන් පින්වත්නි අපි ඇත්තටම කමතේ තියෙන්නේ මොකද්ද කියලා බලමු. එතකොට කතාව බලා ගන්න පුළුවන්. හරිද?
අපි හැමෝටම මෙච්චරලා කම දෙපුණේ ගොවියෙක් බව අමතක කරන්න එපා හොඳේ ඔන්නෝග තමයි ඇත්තරම ළඟට ගියාම තියෙන දර්ශනය හරිද දැන් මෙතන මොකද්ද පින්වන් දිලා තියෙන්නේ හරිද ඕලගේ මං ඉදන් ඉතින් නැන්දනවා කුඹුරවලම ඉන්නින්ද රැවටලා දිනවා සතෝන නම් ඇතිනේ හරිද ඇත්තරම කුරුල්ලන් වරවට්ටන්න පඹු හිටවනෝනේ අපේ පින්වත්නි කුරුල්ල වෙලා බැලුවනම් හරි මේකද පියානි කුරුල්ලන්ට තේරෙන්නේ මෙන්න මේ විදිහටමයි මෙන්න මේ පඹයව පෙන්න කොට ඒඳ තමයි එන්නේ නැත් හරිද දැන් මේකේ අදහස ගන්න ඕනේ මෙතන ආවා පියානි මට හොඳට හිතලා කියන්න අපි ඈත ඉඳන් බලනකොට ඈත පේන්නේ තොප්පියක් දාගත්ත අද්දිකට ඇඳගත්ත කලිසමක් දාගත්ත මිනිස්සේ කුඹුරු කොටනවා වගේ අපි ඈත ඉඳන් ඔය කොවි මහත්තයා ගැන කතා කරා ඉවරයි නේද දැන් තේරෙන්නේ ප්‍රශ්න වල කොච්චර දුරට ගියාද කියන එක හරිද අන්තිමට මම කියන එකටම ගොවියයි දුනා අපි වින්වන්නේ සූක්ෂම වගේ ළඟින් බැලුවොත් අර තොප්පියමයි අර ෂර්ට් එකමයි අර කලිසමමයි අර අද්දගත් එහෙම තියෙනවන්නේ පියාඳි මං අහන්නේ ළඟට ගිහිල්ලා දැන් බැලුවොත් මං අහන ප්‍රශ්නෙට හරියට උත්තරය දෙන්න කලින් හිටපු ගොවියා එකපාරට ළඟට යනකොට පඹේක් වුණාද කලින් දැක්ක මේ ගොවියා අපි ළඟට යනකොට එකපාරට වෙස් පෙරලෝගෙන පඹේක් වුණාද මොකද උතරේ හෑ මං අහන්නේ මේකයි දැන් පඹය බව තේරෙනවනේ මං අහන්නේ මෙච්චර වෙලා මිනිස්සයා අතන හිටියා අපි ළඟට යනකොට හිටපු මිනිස්සයා එකපාරට පඹේක් වුණාද කියලා මං අහන්නේ ඒක හරි දැන් දැන් ආයි ගන්නකෝ දැන් ඔයාලට පේන තැනම පඹයම හම්බෙනව නේද ආයි බලන්න දෙයක් නැහැ නේද කලින් මොකෝ උනේ පේන තැනම මනුස්සයව හම්බෙනවා ගොවියව මං අහන්නේ කලින් පෙනිපෙනි හිටපු මනුස්සයා එක පාට අයින් වෙලා අතුරුදහන් වෙලා පඹේ කොතන පාත් වුණාද ඇවිල්ලා ඒ කියන්නේ මෙච්චර වෙලා පැය ගාණක් අපි කතා කරන්නේ ගොවියෙක් ගැන දැන් අපි ළඟට ගිහලා බලමු පඹයානේ මං අහන්නේ මෙච්චර වෙලා මිනිස්සෙක් එතන අස්වැන්න නෙලමින් හිටියා. අපි ළඟට ගියාම මේ මිනිස්සයා අයින් වෙලා කපාට පඹේක් ආවද? මගේ ප්‍රශ්නේ තේරෙන්නේ නැද්ද ඔයාලට? ප්‍රශ්නේ තේරෙන්නේ නැද්ද? මොකද? නැහැ මං කියන උපමාව ඉන්න. උපමාව ඉන්න හොදේ? මං අහන්නේ මෙච්චර වෙලා මිනිස්සෙක් ගැන කතා කළානේ. පෙනෙන තැනම මිනිස්සු හම්බුණානේ ඇහෙන තැනම දැනෙන තැනම හිතන තැනම හම්බුණානේ ඒක පැහැදිලිද හා මං අහන්නේ ළඟට ගිහිල්ලා බලනකොට ඉන්නේ පඹරාලේ ඒකේ තේරුම මෙච්චරලා හිටපු ගොයියා එකපාරට දැන් ගිහිල්ලාද මොකද උතරේ ඒක හරි ඒක තමයි දැන් රැවටීමක් කියන එක මම තේරෙනවනේ ඒ පොයින්ට් එක හරි මම අහන්නේ මේකයි රැවටීමේ ස්වභාවය මම මේ අහන්නේ ඔයගලගේ ඔගලන්ට හිතෙන්නේ මෙච්චර වෙලා ගොවියේ හිටියා. ඒ හිටපු ගොවිය කපාට නැති වෙලා පඹේ කාව කියලාද? මොකද හිතන්නේ? බල, ඒතන උත්තරේ හරියටම හරි නැහැ නමුත් ඒ අදහස හරි. හරිද? ඔයාලට මේක තේරෙනද බිගමදි? පැවතිලා තිබිලා තියෙනම පඹේක්මයි. ඒක තේරෙනද? කමතේ ඉඳලා තියෙන පඹේක්මයි. හරිද? කමතේ ඉඳලා තියෙන පඹයෙක්මයි. හරිද? මම ඒක ඇහුවේ ඔයගොල්ලන්ගෙන්. ඕලන්ට නිකමට හිතෙනවද මෙතන කලින් මිනිහෙක් හිටියා. ඒ මිනිහයා දැන් එකපාරට නැති වුණා කියලා. ඒකේ ප්‍රශ්නේ පින්වන්දි බලන්න හිටපු මිනිහයා නැති වුණා කියලා ඔයගොල්ලෝ කියනවනම් ඕලන්ට ආයිත් නැති මිනිහයා තාම ඉන්නවා. හරිද? ඉපදිච්ච මනුස්සයා මැරුණා කියලා ආවොත් ආයි මැරිච්ච මනුස්සයා ඉන්නවා. දෙවියෝ විසින් මවපු ගොවියා දැන් නැහැ කිව්වොත් දැන් නැති දෙවියෝ විසින් ආයි අරන් ගිය ගොවියා ඉන්නවා. පැහැදිලිද මං කියන්නේ? ඉස්සෙල්ලා පෙනිච්ච මනුස්සයා දැන් පේන්නේ නැහැ දැන් පේන්නේ පඹයා කියලා කිව්වොත් පඹයාව පේනකොට පේන්නේ නැති මනුස්සයවත් ආයි පේනවා.
පැහැදම කියන එක දැන් ටිකක් සූක්ෂමයි හරි ඔගොල්ලෝ කියනවා නම් දැන් කඹයව විතරයි නේ හඳුනේ පේන්නේ මිනිස්සෙක් පේන්නේ නැහැ කියලා ආයි මොකෝ වෙන්නේ පේන්නේ නැති මිනිස්සයව දැන් පේනවා ඔයගලන්ට ඒ කියන්නේ ආයි මිනිස්සයා පේනවා මං අහන්නේ පින්වත්නි මිනිස්සෙක්ව පේන්නේ නැති වෙනවා කියලා කියන්නවත් ඒ කියන්නේ මොකද පේන්නේ නැති මිනිස්සෙක් ඉන්නවා කියලා කියනවත් මේ කමත තුල මිනිස්ස පුරුඩක්වත් තිබිලා තියෙනවද නැද්ද පැහැදිලිද පැහැදම කියන එක එතකොට හොඳට බලන්න කලින් අපේ ඇහැ මට්ටමේ පෙනීමම තිබ්බේ ගොවියෙක් කියලා හරිද දැන් පෙනීම ඇවිල්ලා තිනෙම පඹයට කියලා මම පොඩ්ඩක් සූක්ෂම කරලා අහන්නම් කලින් මිනිස්සයා පෙනිච්ච ඇහැ දැන් නැති වුණාද කලින් මිනිස්සයා පෙනිච්ච ඇහැ දැන් නැති වුණාද මොකද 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 ඒ ඇහැ තමයි දැන් පේන්නේ කියලා දන්නේ බයින්ද බලනවා ඒ ඇහැටම පේනවා කියලා දැකිදනේ පෙන් දොර බට නැන්ද දොර ප්‍රශ්න තියෙනවා දැන් දැන් නැන්ද කියන්නේ ඒ පොයින්ට් එක හරිද අපිට හිතෙන්නේ මොකද්ද නෑ දැන් මේ පඹයන ඉන්නේ මනු මේ මිනිස්සයා නෑ කියලා හිතෙන්නේ අර ඇහැ තමයි පේන්නේ කියලා හිතනවා නේද හොඳට බලන්න මම මුලින්ම කිව්වා නේද පෙනීම නියතව අපිට තිබිලා තියෙනවා දැන් පඹයා මිනිස්සෙන් දැන් වෙනස් වෙලා තියෙන්නේ හොඳට බලන්න මිනිස්සයා පේනවා කියද්දි මෙන්න මෙතන මිනිස්සයා පේනවා කියද්දි මුළු ජීවිතේම වෙච්ච සියලු සිද්ධි ටික පඹයා පේනවා කියලා යෙදෙනකොටම පෙරපසු නොවීම ඉවරලාද නැද්ද පැහැදම කියන එක එතකොට හොඳට බලන්න පඹයා පේනවා කියලා තිබ්බ ඇහැ මෙහෙම අන්නංගෝ එක දැන් පඹේ කලින් කලින් මිනිස්සේ කලින් ඉඳන් හිටියානම් මිනිස්සේ පෙනිච්ච ඇහැ පවතිනෝනේ හරිද අපි කිව්වොත් මේක බලලා මිනිස්සෙක් නැහැ කියලා මිනිස්සෙක් පේන්නේ නැති ඇහැ පවතිනෝනේ එහෙනම් හරි එහෙනම් කතාව හරිය හොඳට බලන්න මෙතන මිනිස්සෙක් ඉඳලා ගියාද ගිහිල්ලා ආවද එකපාරට පහල වුණාද පහල වෙච්ච එක අයින් වුණාද ඔය එකක්වත්ද යෙදෙන්නේ නැත්නම් මේ කමතට මිනිස්සෙක් ඇවිල්ලාම නැද්ද නැහැ මං කියන්නේ එහෙනම් හොඳට එතනින් බලන්න කමතට මිනිස්සෙක් ඇවිල්ලාම නැත්තම් මිනිස්සෙක් පෙනුණා කියන ඇහැ ඇත්තරම පැවතිලා දිනවද කියලා නැහැ මං කියන්නේ මිනිස්සෙක් ආවලන්නේ පේන්න ඕනේ මනුස්සෙක් ආවේ නැත්තම් ඒත් පේන්න එපයි. ඇයි? නාම මනුස්සයෝ පේන්නේ. මෙතන ඒ දෙකටම මනුස්සයා කියන එකම ඇවිල්ලා නැහැ නේද? එතකොට ගොවියාව පිනිච්ච ඇහැ කියන එකම ඇවිල්ලා නැහැ නේද? පැහැදම කියන එක. දැන් අපි ඉස්සලා ගත්තේ පෙනීමම සමානයි ගොවියට. පෙනීමම සමානයි මමට. එහෙනම් හොඳට බලන්න කලින් මම කියන එක එතන යෙදිලාම නැහැ නේද? මෙතන සංකීර්ණයි තමයි ඔතේ. ආයි දෙකක් නැහැ මෙතන මාර සංකීර්ණයි. ඒකයි මං කියන්නේ ඔක හොඳට ඇහුවේ නැත්තම් තේරෙන්නේ නැහැ. හරිද? එතන බලන්න හොඳට. මෙතන පිවන්දි හිටපු ගොවියෙක් නැත්තම් අර නැන්දගේ පොයින්ට් එක හරි. අර තිබ්බ හැටමයි හාමුදුරනේ මේ පඹය කියලා පේන්නේ. ඒක හරි. ඇයි ඒ? මිනිස්සෙක් නැති වුණානේ. එතකොට මිනිස්සයා පෙනිච්ච හැමයි මිනිස්සෙක් නැහැ කියන තැනත් පෙන්වන්නේ. ඒ කියන්නේ මනුස්සෙක් පේනවා කියද්දි තියෙන හැමයි නැති මනුස්සයා පේනවා කියද්දි තියෙන එක හරි. ඒක තමයි හරි. හැබැයි මං අහන්නේ ඔහොම කියන එක සුදුසුද කියලා. එයි මං එහෙම අහන්නේ පිඟානේ මෙතන හිටපු මනුස්සෙක් නැත්තම් කතාව 100%ක් හරි. මෙතන හිටපු මනුස්සෙක් නැති වෙන්නවත් මනුස්සයා කියන කෙනෙක් මෙතන කමතට ඇවිල්ලාම තියෙනවද? ඇවිල්ලාම නැහැ නේද? මං කියන කතාව පැහැද්ද? තාම පඹයගේ කතාවට මං ආවේ නැහැ. මේ පඹයව තාම අල්ලගන්න එපා. අර අතන පැහැදිලි වුණාද? පැහැදිලි. ප්‍රාණි මෙතන බලන්න ඕගොල්ලන්ට හිතෙනවා නම් එක දශමයක් හරි හිතේ ඇතුලෙන් මෙතන මිනිස්සෙක් නෙමෙයි පඹයෙක් ඉන්නේ කියලා ඔතන ඕගොල්ලන්ගේ පෙනීම එහෙම්මම තියෙනවා. පෙනීම නියතයි මිනිස්සයා නෙමෙයි පඹය කියලා වෙනසලා විතරයි දැන් කතා.
බැඳීම තාම එහෙමමයි. පින්වන්දි ඕක යොදන්න බැරි මොකෝ දන්නවද ඔයාලා කියන කතාව? මිනිස්සෙක් අඩිය හරි තියලා ගියා නම් ඔය කතාව හරි. මෙතන මිනිස්සෙක් කම තුල ඉඳලම නැහැ. එතකොට මිනිස්සෙක් නැහැ කියලා කියන්න පුළුවන්ද? බැ. එතකොට බලන්න පින්වන්දි මිනිස්සෙක් ඉන්නවා කියනකොට පෙනීමයි. මිනිස්සෙක් නැහැ කියනකොට තියෙන අර පෙනීම ස්ථිර වෙන්නේ නැහැ පින්වන්දි. එතන ස්ථිරත්වයක්ම පැවතිලා නැහැ. මොකද මිනිස්සෙක්ම ඉපදිලා නැහැ. ඒ කියන්නේ එතන තියෙන්නේ අස්ථිර බවක්. ඔන්න ඕකයි අනිච්ච කියන එකට ලොකු සවනාසලා පිළදාම කියන්නේ අස්ථිරයි කියලා. පැහැද? අපි අද අස්ථිරයි කියලා ගන්නෙ ඉන්න එක නැහැ කියන එකනේ. ඉන්න එක නැහැ කියද්දි ස්ථිරයි එහෙම. ඇයි නැති එකා ඉන්නවා? ඒ තමයි එතන පොඩ්ඩක් සංකීර්ණයි හරිද? තිංගන්දි මේක බලන්න මිනිස්සෙක් ඉන්නවා කියනදත් මිනිස්සෙක් නැහැ කියනදත් මිනිස්සයා කියන එක පවතිනව නේද? හිතන්නකෝ මේ වෙල්ලෑයට මිනිස්ස පුළුඩක්වත් ඇවිල්ලා නැත්තම් මිනිස්සෙක් ඉන්නවා කියලා කියන්න පුළුවන්ද? මිනිස්සෙක් නැහැ කියන්න පුළුවන්ද? බෑ නේද? එතකොට මිනිස්සයාව පෙනුණා කියන ඇහක් තිබුණා කියලා කියන්න පුළුවන්ද? මනුස්සෙක් පෙනුණා කියන එක යොදන්න බෑ නේද? ඇයි මනුස්සෙක් ඉඳලම නැත්තම්? එතකොට එතන ඇහැ කියන එක ඉපදෙන්නම බැරි වෙන්න ඕනේ නේද? හරිද? දෙරෙන්නේ නැහැ තේරෙනවද නේද? හරිද? ගැඹුරක් තියෙනවා ඒක තේරුම් ගන්න. හරි. තේරෙනවද මෙතන ඔයගලන්ට අර්ථය තේරෙනවොත් හරියට තේරෙයි. මෙතන ඉඳලම නැති ඉපදිලාම නැති අනුත්පාද ස්වභාවයේ පවතී. අනුත්පාදයක්මයි පැවතිලා තියෙන්නේ. ඒ කියන්නේ ගොවියා කියන එක ඉඳලම නෑ මිසක්. ගොවියෙක් ඉඳලා ගියා නෙමෙයි. ගොවියා චුට්ටක් හිටියා ඌ නෑ නෙමෙයි. ඉපදිලා නිරුද්ධ වෙනව නෙමෙයි. හට අරගෙන වැය වෙනව නෙමෙයි. එකක්වත් තියෙදෙන්නේ නෑ මේකේ. පැහැදිලිද? පැහැදිලිද? ඔයගොල්ලෝ හරියට හිතනවා ඔයගොල්ලන්ට තේරෙයි පින්වන්දි. එතන හිත කියන එකම හට ගන්න බෑ කියන එක. ඒ පින්වන්දි ගොවියා කියන එක ඉපදිලාම නැත්තම් ගොවියා කියලා තේරෙන හිත හටගන්නම බෑ. එහෙනම් මම හටගන්න බෑ. ඔන්න ඔතනට කියනවා නිරෝධාරය සත්‍ය කියලා. පැහැද? පැහැද මං කියන්නේ? හැබැයි ඕක තේරුණාට ආයි ඇහැ දාලා බලනකොට පේනවා නම් මිනිස්සෙක්ව එයාගේ දැන් චින්තනේ වෙනස්. එයා දන්නවා පෙනෙනවා නම් පෙනෙන්නේ මෙන්න මේ නොදැනුවත්කම නිසායි. නොදැනුවත්කම කියන්නේ පින්වන්දි පඹයක් ඉන්නවා මිනිස්සෙක් හිටියේ නැහැ කියන එක නෙමෙයි ඈ. මිනිස්සයා ඉඳලම නැහැ කියන සංඥාව නැත්තම් ඒ අවබෝධය නැති හින්දායි මිනිස්සයා කියලා පේන්නේ කියලා දන්නවා. පැහැදිලිද? මම දැන් ටික අමාරුයි ගන්න දන්නේ නැහැ. මේක එක තැනක් මම කියන්නම් තවට පැහැදිලි වෙන්න. පින්වන්දි අපි කතා කරා ගොවියා කියන සංකල්පය එදෙනකොට සංකල්පෙනේ මේකේ මොහොතේ ඇත්තමනේ. මේ ගොවියා කියන එක එදෙනකොට අපි කතා කරන්නේ 11 තැනක්. දුර ළඟ එළිය ඇතුළ අතීත වර්තමාන අනාගත හීන ප්‍රණීත ඔක්කොම තාරණි. එහෙම කතා කරන්න පුළුවන් ගොවියා කියන එක හිටියොත්ම නේද? පැවතුනොත්ම නේද? දැන් මේ කතාව හෙට හොඳට බලන්න පිළිගන්න. ගොවියා කියන එක පැවතිලාම නැත්තම් අර 11 ආකාරය පෙරපසු නොවිය අයිනොද නැද්ද? ඒකෙන් කියන්නේ එලියක් නැහැ කියලා නෙමෙයි හොඳේ. එලියක් නැහැ කියනකොටම නැති එලිය තියෙනවා. ඒ කියන්නේ ගොවියා ඉන්නවා. පැහැදිලිද? වචනේ නෙවෙයි නන්ද ඔතන. ඉපදිලාම නැහැ කියන වචනේ තේරුම් ගන්න නැහැ මේ දැන්. මොකද ඕක සාමාන්‍යලා දින්නේ දැන්. මෙතන ඊට වඩා එකක් තියෙනවා හරි. කියන්න වචනයක් නැති හින්දා කියන්නේ ඉපදිලා නැහැ කියලා. සමහරලාට අපි ඔය ඉපදිලාම නැහැ කියලා ගත්තට ඉපදිලා නැති ගොවියා ඉන්න බව අපි දන්නවා. ඒ මට්ටමින් ඉපදලා ඉන්නේ. පැහැදිලිද කියලා තමයි අහන්න තියෙන්නේ. හරිද? පියෝනි දැන් ඔයගලට තව ප්‍රශ්නයක් ඉන්නවනේ මේකේ. හරි හාමුදුරනේ දැන් මිනිස්සයා නම් ඉපදිලා නැහැ කිව්ව පඹයා ඉන්නවනේ. පියෝනි මෙතනත් ඔයගලන්ට මම ලෙහා ගන්න තැනක් කියන්නම්. ඔයගොල්ලෝ හොඳට බලන්න ඕනේ මේකේ. පොඩ්ඩක් දෙනවසක්
පියන්දි ඕලන්ට මෙතන කුට්ටි පිටින් පඹයා ඉන්න බව තේරෙනව නේද? හරිද? පඹයා ඉන්න බව දන්න නිසා නේද ආයි මෙහෙම ලං කරොත් දැන් පඹෙක් නැහැ කියලා කියන්න පුළුවන්? අර මිනිස්සේ කතාවමයි. හරිද? ඒ බහැන්නේ. පඹයා ඉන්නවා කියනවත් පඹයා නැහැ කියනවත් පඹයෙක් ඉන්න බවට තේරලා තියෙන්න බෑ. එහෙනම් කලින් මිනිස්සෙක් පෙනිච්ච හැ තිබුණා. දැන් ඒක නම් අයින් වුණා. පඹයෙක් පේන හැ තියෙනවා. පඹයෙක් පේන්නේ නැහැ කියද්දි පේන්නේ නැති පඹයව පේන්නේ නැහැ ආයි තියෙනවා. හරිද කතාව? දැන් ඕක ආයි බිහි වෙන්නේ තර මිනිස්යාගේ සංකල්පනාව මත වගේමයි නේද? අර කෑල්ලෝගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ඈ. ඒකටයි මම මේ කියන්නේ. පියාදි මම මෙහෙම එකක් අහුවත් ඔයගලගෙන් මෙන්න මෙහෙම අදහසක්. ඔල පඹයා කියලා මේක නම් කරනකොට හොඳට බලන්න මම මේක ලං කරලා පෙන්නුවොත් පින්වත්නි මෙතන පේන්නේ පඹයෙක්වද තොප්පියකුයි කමිසෙකුයි මං අහන්නේ තොප්පියක් ඇතුලේ පඹෙක් ඉන්නවා කියන්න පුළුවන්ද තොප්පිය කියන්නේ පඹය කියලා කියන්න පුළුවන්ද තොප්පිය ගැලෙවුවොත් තොප්පිය කියන්නේ පඹය කියන්න පුළුවන්ද කමිසෙ කියන්නේ පඹය කියන්න පුළුවන්ද ඊට පස්සේ මේක ඇතුලේ ගහලා මේ කෝටු කෑලි කියන්නේ පඹය කියන්න පුළුවන්ද ඇඳලා දින කලිසම කියන්නේ පඹය කියන්න පුළුවන්ද ඒ කියන්නේ තොප්පිය ඇතුලේ පඹය නැද්ද මං අහන්නේ පැහැදිලි කරගන්න මං අහන්නේ මේ තොප්පිය ඇතුලේ පඹය නැද්ද එහෙනම් මොකද උත්තරේ තොප්පිය තුල පඹය නැති බව නම් ඒ පඹයක ඉන්නවා කියන එක නම් වැරදි එහෙනම් පඹය නැහැ කියන එක හරිද කියන්නේ ඕගොල්ලෝ කිව්වොත් එහෙම තොප්පිය පඹයක් නැහැ කියලා නැති පඹය තොප්පි ඉන්නවා ආයි අරකමයි පිටවෙන්න මට කියන්නේ මිනිස්සෙක් නැහැ කියලා දි නැති මිනිස්සයා ඉන්නේ යම්සේද නැති පඹය ගැන කතා කරද්දී පඹයා ඉන්නවා ආයි යතන්ට එන්න මිනිස්සෙක් ඉන්නව හෝ නැහැ කියන්න නම් මිනිස්සෙක් එන්නෙපයි කමකට මනුස්සෙක් ඇවිල්ලම නැත්තම් ඇත හෝ නැත හෝ යොදන්න බෑ වගේ. පඹය කියන එක ඉඳලම නැත්තම් පඹෙක් ඉන්නව හෝ නැහැ කියලා යොදන්න බෑ. පහදු. එතකොට පින්වානි පඹයව මම පඹයව මට පෙනුණා කියලා හටගන්න බැරුව යනවා තමයි. ඒ කියන්නේ මොකද? ඇහැම ඉපදෙන්න බැරුව යනවා. පහදු. කනම ඉපදෙන්න බැරුව යනවා. නාසයම ඉපදෙන්න බැරුව යනවා. දිව ශරීරයේ මනසම ඉපදෙන්න බැරුව යනවා. එතනින් තමයි Nirodha කියන එකට අහුවෙන්නේ. පැහැදිලිද? පැහැදිලිද මේ හන්දේ? හරිද? පියානි ඔයගන්ට ආහිතුනොත් තොප්පිය කියන එක පේනවනේ හාමුදුරනේ කියලා. තොප්පියත් බලන්න ගෙදර ගිහිල්ලා. තොප්පියක් පේනවද නැද්ද කියලා. හරිද? මම ඕලගේ පැත්තරේ බර දාන්න ඕගොල්ලෝ බලන්න. පියානි මේක මම මේ කිව්වා වගේ කෑල්ලෙන් කෑල්ලා විභජනය කරලා බලන්න ඕනේ නෑ මේක. හරියට එක තැනක් තේරුණා නම් සමස්තයම ලෙහෙනවා. නොතේරුණා නම් පොඩ්ඩක් තේරලා පොඩ්ඩක් නොතේරියන්නේ නැහැ ඔක්කොම තේරෙන්නේ නැතුව. හරිද? එහෙනම් මම කියන්නේ. ඉතින් ඔය වගේ තමයි නාගිත මහරහතන් වහන්සේ දා බුදුහාමුදුරු ඉස්සරහා සීහනාදයක් කරන්න පුළුවන් මට මනස ගෙනාවේ. එහෙනම් ඒක කරගන්න පින්වන්දි නාගිත මහරහතන් වහන්සේ පෙන්නපු ප්‍රතිපදාව තේරුම් ගන්න. කිසිම බලාපොරොත්තුකින් තොර උන්වහන්සේ දන් දුන්නා, සිල් රැක්කා, සංඝයාට උපස්ථාන කළා, බෙදෙන්නට ගරු කරා, අම්මා තාත්තාව බලාගත්තා, සියලු දේ කිසි බලාපොරොත්තුකින් තොර කළා. ඒ නිසාම පින්වන්දි, ඒ උපනිෂය නිසා ධර්මයක් කියනකොට කියන වචනෙට එහා ගිහිල්ලා අල්ලන්න පුළුවන් නුවණ ඉපදෙනවා. ඒකට තමයි කියන්නේ දාණය පරිවාරයි සීලයට. සීලය පරිවාරයි භාවනාවට. පැහැද? ශ්‍රද්ධාව පරිවාරයි ප්‍රඥාවට, ප්‍රඥාව පරිවාරයි ශ්‍රද්ධාවට. සරලව කියනවා නම් මනුස්සෙක් වෙලා ජීවත් වෙන්න ඉගෙන ගන්න, මනුෂ්‍යත්වයේ උපරිමයට එන්න පුළුවන්. අමනුස්සෙක් වෙලා ජීවත් වුණොත්, තිරිසනෙක් වෙලා ජීවත් වුණොත්, පෙරේතෙක් වෙලා ජීවත් වුණොත්, මලයකෙක් වෙලා ජීවත් වුණොත් ධර්මය නම් අනිත් පැත්තට දාන්න සමාජය ජීවත් වෙන්න බෑ. දැන් එහෙනම් ඔයගොල්ලෝ එකයි කල යුත්තේ මේ කතාවේ. හැම තිස්සෙම පිනක දහම කියදෙන්න. හරිද? අර කියන්නේ පින් දහම් කරන්න කියලා අයියේ. පිනක් කරලා දහම හැවෙ නැත්තම් තේරුමක් නැහැ. දහමක් අහන්න බෑ පින් කරන්න නැතුව. ඒ නිසා පිනක් කරනකොට දහම අහන්න. එතකොට මේක ටියුන් වෙලා නැත්තම් හොඳට මෝරල එනවා. පැහැද? ඒ අර්ථ තමයි මට මේක පෙන්වන්න තියෙන්නේ. පැහැද? ඒ නිසා අර මම මුලින්ම මතක් කරා වගේ යම් කිසි කෙනෙක්ට තේරුනොත්
දුක කියන එක ඇති වෙලා පැවතිලා නැති වෙනවාවත් දුක කියන එක ඇති වෙලා නැති වෙනවාවත් දුක කියන එක උදා වෙලා වැයෙනවාවත් ඔය මොනවත් නෙමෙයි යෙදෙන්නේ දුක කියන එක ඉපදිලාම නැහැ කියලා. එයා මේ මොහොතේම පත්තෝමි අචලං පදං තමයි. ඒ නිසා මෙයා එක්ක සෝතාපන්න වෙනවා නැත්නම් සකෘදාගාමී වෙනවා නැත්නම් අනාගාමී වෙනවා නැත්නම් රහත් වෙනවා නැත්නම් පිරිනිවන්ම පානවා. පැහැදිලි. අන්නේ සත්‍ය අවබෝධය තමයි නාගිත මහරහතන් වහන්සේ දා මතක් කරන්නේ සිහිනාද පවත්තලා මම එදා කරපු මහා කටින පුණ්‍ය කර්මයේ බලය නිසා ස්වාමිනී මං අද රහත් පදවියම පිදුම් ලැබුවා කි. පැහැදිලි. ඒ මට්ටමට එන්න කාටවත් බැරි නෑ පිවන්දි කරන්න පුළුවන් කරන්න බැරි එකම දේ අපේ කම්මැලි කම විතර. අපි මේක හොඳට හාරලා බලලා හෙව්වොත් ඒ කාන්තේම යන්න පුළුවන්. පැහැදිලි. ඒ නිසා තේරුම් ගන්න කියලා කියන්න බෑ හැතරම. පුළුවන් තරම් පින කුසලයේ වඩන්න යහපත්ව ජීවත් වෙන්න අනිත් කෙනෙක්ට තමන් දිහා බලලා අඩුපාඩුවක් කියන්න බැරි තැනට ඉන්න. ඒ මට්ටමේ පින්වත් තමන්ගේ ප්‍රතිපදාව හරි දැන්. ඊට පස්සේ අහන්න අහන්න තේරෙයි බලන්න බලන්න වැඩේ. හොයන්න හොයන්න හම්. පැහැදිලි. තට්ටු කරන්නාට දුර නෑ කියලා නේ කියන්නේ. තට්ටු කරන්නත් එකපත හයිය වෙන්න එපැයි. ඒ නිසා පුණ්‍ය ශක්තිය හදා ගන්න. පැහැදිලි. අලුතෙන් පින් කරන්න කියලා මම කියනවා නෙමෙයි. හැම මොහොතෙම යහපත් වෙන්නකෝ පින තමයි. පැහැදිලි. අපිට බලෙන් පින් කරන්න කිව්වානේ අමාරු. පිනක් වෙන විදිහට ජීවිතය හදා ගන්න උනහරි. පැහැදිලි. එතකොට ඔයගොල්ලෝ හැමෝටම ආයි වස්තු මාසේ කටණයක් කරගන්න බැරි වුණා. හෙට අනිද්දා වෙනකොට හරි ආයි කටණයක් කරගන්න පුළුවන්. හිතේ කම්පණය නවත්තන්න පුළුවන්. පැහැදිලි. අකම්පිතයි කියන්නේ කටිනේට නම. ඒක අමතක කරන්න එපා. පැහැදිලි. ඒ හින්දා ප්‍රශ්න තියෙනවා අහන්න. අපිට විනාඩි 15ක් විතර තියෙනවා. නැත්නම් අහමාර ගන්න. හොඳයි පිනවා තියෙනවා සියලු දෙනාම යහපත් සිතුවිලි ඇතුව සිහිපත් කර ගන්නට උනේ මේ වඩපිටාව ලබා දෙන්න බොහෝ සත්පුරුෂයෝ පිසක් මහන්සි වුණා විශේෂයෙන්ම ලොකු සාන්නාසලාව පාදාගම්නිය යුතුව සිහිපත් කරනවා උන්වහන්සේලා ඉතාම කරුණාවෙන් මේ බණ භාවනා ආදී ධර්මදේශන ආදී පවත්වන්න මුළු දවසම කැප කරලා ඒ කාර්ය බහුලත්වය බලන්නේ නැතුව උන්වහන්සේලා මේ ස්ථාන වල වැඩම වල මේ කටයුතු සම්පාදනය කරන බොහෝ අපෝපස්සාන මහන්සිය දායකත්ව ලබා දුන්නා ඒ නිසා ලොකු සාන්නාසලාව ප්‍රදාන සියලුම ලෝකත්‍රි වැඩ වාසය කරන සියලුම මහා සංඝරත්නය මහා යතුරුන් වහන්සේලා සිහිපත් කරනවා දෙපාණවද උන්වහන්සේලාට ප්‍රදක්ෂිණා කරනවා උන්වහන්සේලාටත් මේ කරගන්න දෙනවා අනන්ත ප්‍රමාණ පුණ්‍ය ශක්තියේ බලය උන්වහන්සේලාත් ප්‍රාර්ථනීය බෝධියකින් මේ ගෞතම ශ්‍රී සම්බුද්ධ ශාසනය තුළදීම නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගෙන රහත් පදවියෙන්ම පිරිනීමට උපනිෂද සම්පතක් වෙත්වා කල්යාණ මිත්‍ර සම්පතක් වෙත්වා මහා පාරමිතා බලයක්ම වීමට මේ මහා පින හේතු උපනිෂය වේවා කියලා අධිෂ්ඨාන කරනවා ඒසේම වෙත්වා කියලා සාදු කළයි පින්වන් කරගන්න ඒ වගේ පින්වන් විශේෂ සිහිපත් කරගන්න මේ ස්ථාන වලට යම් තාක් දිව්‍ය බ්‍රහ්ම අමනුස්සාදී යම් තාක් ප්‍රසක්ක වෙලා ධර්ම ශ්‍රවණය කළා නම් ඒ සියලු දෙනාට මම දීපින එකසම පිහිදේවා පැතිරේවා පිහිටාවා ඒ ඇත්තන්ගේ කායික මානසික සුවපත් භාවය සපවත් භාවය චිරජීවනයේ සලසෙත්වා අභවගාමී වටපිටාවන් ගෙන මිදෙත්වා සම්මෙත් දෘෂ්‍ය වටපිටාවක් ලබත්වා කල්යාණ මිත්‍රාශීල වෙත්වා සද්ධර්ම ශ්‍රවණයම කරත්වා බුදුපසේ බුදු මහරහතුන් වහන්සේලා නිරන්තරයෙන්ම සපයි කියා දේශනා කොට වදාළ අජරාමර සංඛ්‍යාත නිවන පූර්ණ කර ගැනීමට මේ මහානීය ධර්ම දානමය කුසලෙන් නැගුණා වූ පුණ්‍ය ශක්තිය ඒ ඇත්තෝ සාදුකාරදමින් අනුමෝදන් වෙත්වා කියලා සාදු කියලා පින්කට මොදක් කරගන්න. ඒ වගේම පින්වත් විශේෂයෙන් සිහිපත් කරගන්න මේ වටපිටාවන් සකසලා මේ ගොඩනැගිලි විහාරාරාම සකසලා මේ දායකාරකාදීන් තමන්ගේ දහදිය මහන්සියෙන් සපයා උපයා ගත්ත සියලුම ධනෙ විපෑදම් කළා මේ පරිශ්‍රයන් සකසලා දිනන ඒ සියලුම ආකාරයෙන් මේ මහා ධර්ම මණ්ඩප මේ ධර්ම ස්ථානයන් ආශ්‍රම විහාරස්ථානයන් සකසන්දු උපනිෂය සම්පත සලසපු සියලුම සුජීවත්ව වාසය කරන මිය පරලෝකීය සියලුම දෙනාටමත් මේ පින එකලසම විහි දේවා පැතිරේවා පිළිටාවා කායික මානසික සූපත් භාවයේ සබවත් භාවයේදී ක්‍රෝගී භාවය වඩා වර්ධන වෙත්වා චිත්ත ප්‍රීති නැගෙත්වා පිනෙන් පෝෂණය වන්නා වූ සියලුම දෙනාට කායික මානසික සුවපත් භාවය සබවත් භාවය නිදුක් රෝගී භාවය ලබාගෙන කල්යාණ මිත්‍රන්ගේ ආශිර්වාද ලබාගෙන සද්ධර්ම ශ්‍රවණය කරගෙන තථාගතයන් වහන්සේලා නිරන්තරයෙන්ම සපයි කියා දේශනා කර වදාළ අජරාමර සංඛ්‍යාත නිවන පූර්ණ කර ගැනීමට මේ මහානීය පුණ්‍යශේෂ්ඨිය මහා පින්කෙතක් බවටම පත්වෙත්වා යැතු සාදුකාර දෙමින් මේ පින අනුමෝදන් වෙත්වා කියලා සාදු කරගන්න. ඒ වගේ පින්වන්දි උපසිරු දෙනාට මේ ස්ථාන වලට පැමිණලා සද්ධර්ම ශ්‍රවණය කරන්න සීලයේ හික්මෙන්ට ගෙවල් වල වැඩ ඉන්න බොහෝ පිරිසක් උපනිශ්චය සම්පත දෙන්න ඇති ගෙදරින් මේ ස්ථාන වලට ප්‍රවාහන පාසුකම් සපයන්න ඇති ඒ ආකාරයෙන් යම් තාක් ආකාරයෙන් උදව් උපකාර කළා වූ යම් තාක් පිරිසක් ඉන්නවනම් ඒ ඇත්තන්ට රැඳී යැඳී ඉන්න තිබෙනා වූ යම් තාක් කණමින කොඩි වෙන බන්ධන බාධ කරදර උපද්දන රෝගාබාධ හරි වුණියම් ආදී සියලුම අභවගාමී වටපිටාවන් ගසා දූරී බෝධිත්වා කායික මානසික සුවපත් භාවයේ සපවත් භාවයේ නිදුක් රෝගී භාවය වඩා වර්ධනය වෙත්වා කල්‍යාණ මිත්‍රන්ගේ ආශිර්වාද වෙත්වා සද්ධර්ම ශ්‍රවණය කරත්වා තථාගතයන් වහන්සේලාගේ උත්තරීතර ඒ සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නිවණින්ම නිවීමට මේ මහා නියපිනේ ඇත්තන්ට එකලෙසම හේතු පාරමිතාවක් වෙත්වා කල්‍යාණ මිත්‍ර සම්පත්තියක් බවට පත්වෙත්වා කියලා සාදු කියලා යමුට කරගන්න.
අවසාන වශයෙන් පින්වන්දි ඔබ සියලු දෙනාටමත් අප සියලු දෙනාටමත් මේ නගා ගන්නට දෙනවා වඩන්ත ප්‍රමාණ පුණ්‍ය ශේෂ්ත්‍රේ බල මහිමෙන් කුසල ශේෂ්ත්‍රේ බල මහිමෙන් රැඳී වැළඳී එන්න තිබෙනා වූ රැඳී වැළඳී තිබෙනා වූ සියලු මානවින කොඩින බන්ධන බාධක හදි හූනියම් අපල උපද්‍රව සියල්ලම ගසා දූරින් බුදුලත්වා කල්යාණ මිත්‍ර සම්පත්තිය ලැබිත්වා සද්ධර්ම ශ්‍රවණය කිරීමට වටපඩස රසකසෙත්වා කල්යාණ මිත්‍ර ආශිර්වාද ලැබිත්වා කුසලෙහි පිනෙහි යෙදීමට නිරන්තරයෙන් වටපඩසරයේ ශක්තිය ධෛර්යය ලැබිත්වා उपावशी नाम एकमुत कंटिव मे अन परिमान वचन पदाधिक्रमणे कर्ण मट्टमे यदि सियलोम धर्मदाणियान्वल अग्रशेष धर्मदाणी महापुण्य श्रेष्ठ उपावशीवदनाडीमें पत्रीमें पीटी में उदुपसे बुध महाराशिला निरंतरे मसपाई आदेश अजर अमरऊ निवन पूर्णे कर्गणीमठ मे महानीय पुण्य श्रेष्ठ एकांतेन्म पिंकेतात्म विवा कल्याण संपत्तिवा पारमिता बलयात्म विवाति सिलुदनाम साधु किल पिंगन मोदेन्ड महासंगर सिलुदनाड आशीर्वाद कर वंदना कर सभ्येद्यो गच्छन्तु सर्वरोगो विनाशतु माते भवत्वंतरायु सुखी दीर्घायु भूभव भवतु सब मंगलं रक्खन्तु सब देवता सब बुद्धानुभावेन सब धम्मानुभावेन सब संगानुभावेन सदा सुक्ति भवन्तु ते इच्छितं पच्छितं तुह्यं किप्पमेव समिच्छतु सभ्ये पूरयन्तु चित्त संकप्पा छन्दो पन्नरसीयता धम्ममेघे पवस्सन्ते सभ्ये हृत्वनासवा यत् पश्चिमका सत्ता सोतापन्ना भवन्तु ते अभिवादन शीलिस निच्चं वत्तापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्तिमेव च अतो निब्बान संपत्ति विनाते समिज्जतु शिवनाड मबल निवन्तु सुपत् सुनात धारेत चरात धम्मे अहन्न धरन्न धर्मे हेसिरेन्न